Begaya, jatik, janabal begai. Oh, adri amme tate sahodra sahodri ini. Ya pekshave balapurutu, rate siukona janatawe. Memohotaweti, jatik, janabal begai samaga. Atwel pendekan awasanai. Esenam, e prajatantrawadi virodhi kamrete. Nawati me tita tabamen. Sebelah sama, memahatru bumi pera ganima, eva gema, rata heta daus si anagatya, si dewurumata thapakan men, jatik jana balvege, me rata kotra ganada suda namkina panvidai, ada homa gama nagramatya sita, rata sukunatama, apilabadena panvidya, esena madri amme tate saudara saudrini, me vijaya grahi, jana relye, aram bakrantai, apa obat samagat charpetagana suda nawani. Esenam, even megawruni yariuma wage kawata pamina asun ganata elamena palat palana methiwarneta homagama pradeshi sabhave malima kandayamata shaktiya ekathu karana homagama pradeshi sabha apekshaka kandayam nayaka aadaraniya aruna panagota sahodrayata ithamathma aadarayen yutu yariyum ganawa wage kawata pamina asun ganata ewagema yariuma Homa gama pradeshi sabha apekshaka jatika janabalavege kolam district vidhayaka sabhika nidhijna susanta dodavatta sahodrayata ewagema meriyuma kasbawa nagara sabha apekshaka kandayam nayaka hidapu parlamentu mantri lakshman nipunarachi sahodrayata maharagama nagara sabha apekshaka kandayam nayaka nidhijna sunil watakalla sahodrayata dehibala galkissa mahanagara sabha apekshaka kandayam nayaka samanmali gunasinga sahodrayata Moratuwa Mahanagara Sabha Apeksha Kandayam Nayaka Jesha Nidhijna Harshana Nanayakara Sahodrayata Jatika Janabalavege Kolama District Vidhayaka Sabhika Naganhira Hidapu Aajñapathi Major General Aruna Jayasekara Mahatmata Kolama Mahanagara Sabha Apeksha Kandayam Nayaka Rai Kali Balthasar Sahodrayata Kolandava Nagara Sabha Apeksha Kandayam Nayaka Nidhijna Akalanka Ukkwat Sahodrayata Ewagema Yariyuma Kote Mahanagara Sabha Apeksha Kandayam Nayaka Chaturanga Abesinga Sahodrayata Kote Mahanagara Sabha Apekshaka Nagarika Mantri Arosha Athapattu Sahodrayata Jatika Janabalavege Kolama District Vidhayaka Sabhika Praveena Kiviyara Nandana Veerasinga Mahatmata Ewagema jatika janabalavege kolam district vidhayaka sabhika visheshajna vaidya Rishvi Sali sahodrayata jatika janabalavege jatika vidhayaka sabhika saundarya vishwavidyalaye jyeshtha kathikacharya praveena rangana shilpi prasannajit abesurya mahatmata kotikavatta pradesh sabha apeksha kandayam nayaka samajavadi taruna sangame jatika sangvidhayaka eranga gunasekara sahodrayata Jatika Janabalavege Kolama District Vidhayaka Sabhika Vimal Kattapeyarachi Sahodrayata Kaduvela Mahanagara Sabha Apeksha Kandayam Nayaka Nagarika Mantri Asita Niroshana Sahodrayata Sitavaka Pradesh Sabha Apeksha Kandayam Nayaka Chandana Suryarachi Sahodrayata Sitavaka Pura Nagara Sabha Apeksha Kandayam Nayaka Nagarika Mantri Shirley Veerasinghe Sahodrayata Ewagema Yariyuma Kolama Nagara Sabha Apekshaka Mahanagara Sabha Mantri Hemanta Veerakon Sahodrayata Maharagama Nagara Sabha Apekshaka Nagarika Mantri Devananda Suravira Sahodrayata Buralasgamuwa Nagara Sabha Apekshaka Kandayam Nayaka Nagarika Mantri Pradeep Nishantha Sahodrayata Ewagema Moratuwa Mahanagara Sabha Apekshaka Nishantha Pradinandi Sahodrayata Ithamath Maadarayen Yutu Yariyum Kannawa Vedikawata Pamina Asun Gannata Ewagema Yariyuma Homagama Pradesh Sabha Mantri Samasta Lanka Saukhya Vruthiya Samithi Sammelane Niyojchalekam Renuka Liyanage Sahodrayata Jatika Janabalavege Kolama District Vidhayaka Sabhika Sri Jayawardhanapura Vishwavidyalaya Jyeshtha Kathikacharya Sunil Dayarangala Mahatmata Jatika Janabalavege Kolama District Vidhayaka Sabhika Nidhijna Anuradha Kandanhena Mahatmata Jatika Janabalavege Kolama District Vidhayaka Sabhika Nidhijna Prasanna Pereira Mahatmata Ewagema Yariyuma Jatika Janabalavege Kolama District Vidhayaka Sabhika Natyavedi Paathasala Acharya Indrapriya Udita Kumara Mahatmata Ewagema Yariyuma Homagama Parisare Surakime Sanvidhanaye Sabhapati
Homa kami Pradesi Sabha Menteri Anura Bamunwarachi Sahodraya te. Aidi Nudisa Kanta Sangidane Kolam District Vidhayaka Sabhika. Homa kami Pradesi Sabha Menteri Priyanti Patirana Sahodraya te. Homa kami Pradesi Sabha Menteri Aruna Rangwala Sahodraya te. Ewagema Engineeru Janita Kodituwakku Mahatma te. Homa kami Badu Gewanange Sangme Sabhapati. Aga Steel Samuha Vyapari Adhyakshaka Vijayaratna Gamage Mahatmata Ithamathma Adarin Yutuharium Karanawa Vedikawata Pamina Asun Gannata Adaraniya Amme Thate Sahodara Sahodariyane Niyata Dinana Kolam Todara Nayakathwaya Laba Dena Niyata Dinana Kolam Todara Nayakathwaya Laba Dena Jathika Janabala Vege Malimave Kandayamata Nayakathwaya Dena ආදරණීය සහෝදරත්වයයි ඒ වේදිකාවට ගොඩ වුණේ අපි හොඳ අත්පොළ සන්නාදයක් ලබා දෙමින් ඔවුන්ට ශක්තිය එකතු කරමු රට කොට නගන වේදිකාවේ සිට ඔවුන් ඔබට රටට ශක්තිය ලබා දෙන වැඩි එසේනම් ආදරණීය ආමේ තාත්තේ සහෝදර සහෝදරියනි මේ මොහොත වන විට හෝමාගම බස් නැවතුම්පොළ භූමිය එකම හිස් ගොඩකින් අපේක්ෂාවේ මිනිසුන්ගේ ඒ ධෛර්යයේ මිනිසුන්ගේ ශක්තියෙන් එකම හිස් ගොඩක් බවට පරිවර්තනය වී හමාරයි. ඔව් විශ්වාසයෙන් කියනවා රට ගොඩනගන වේදිකාවේ සිට කුමන බාධකවත් ප්‍රජාතන්ත්‍රවාදී විරෝධී ලෙස මැතිවරණ අකුරන උත්සාහ කරත් ඔව් ජාතික ජනබලවේගයේ සූදානම් ඒ සියලු අභියෝග වලට අභියෝග කරමින් මේ රට බාරගනිමින් බිඳ වැටුණු වෞබිම ගොඩනගන්නට ජාතික ජනබලවේගයේ සූදානම් කියන පණිවිඩයයි අප මේ වේදිකාවේ සිට ලබා දෙන්නේ එසේනම් ඒ ශක්තිය කවදා ජාතික ජනබලවේගයට එකතු කරමින් ඔව් අපි සූදානම් මේ රට වෙනස් කරන්න ඒ පුරවැසි වගකීමට ශක්තිය එකතු කරන්නට සූදානම් කියන පණිවිඩය රැගෙන මේ ස්ථානයට පැමිණි ඔබ සියලු දෙනාම ආදරයෙන් යුතුව පිළිගන්නට මේ ඇරියුම වසර 20කට අධික කාලයක් පුරාවටම හොමාගම ප්‍රාදේශීය සභාවේ මන්ත්‍රීවරයෙකු ලෙස කටයුතු කරමින් සැබෑලෙසම මේ ප්‍රදේශයට ජාතික ජනබලවේගයේ නායකත්වය ලබා දෙමින් ඒ සැබෑ මහජන නියෝජිත වගකීම තම දේවර මත තබා ගනිමින් ශක්තියෙන් යුතුව මේ කටයුත්තට ඔබට හෝමාගමට නායකත්වය ලබා දෙන නියත ලෙසම හෝමාගම දිනන සටනට ශක්තිය එකතු කරන හෝමාගම ප්‍රාදේශීය සභා මාලිම අපේක්ෂක කණ්ඩායම් නායක අරුණ පනාකොට සහෝදරයාට ඇරියුම ඔබ සැම ආදරෙන් යුතුව පිළිගන්නට ගෞරවනීය නායක හාමුදුරන් වහන්සේලා වරක් ප්‍රමුඛ වැඩමවදාල අතිගෞරවනීය මහා සංඝරත්නයන් අවසරයි එවැගේම මේ අවස්ථාවට සහභාගී වී සිටින අන්‍ය ආගමික නායක තුමන්ගෙනුත් එවැගේම මේ වේදිකාවේ අසුන්ගෙන සිටින ජාතික ජනබලවේගයේ කොළඹ දිස්ත්‍රික්කයේ නියෝජනය කරන itu parlement mati lasman di punat saudara geng, evagem saman malik gunsing saudara geng, erang gunsing ke saudara ya, evagem negeri ini pala tidak buah aknya pati, dan general anu jaya seker metuman, pramuka, bebedika ya sungguh di sini na, kolom di sisi ke pala pal na ayatan dahatun sandham tarang wadina, api apa ekshekan dam naik saudara saudara yang hendak naik mau serai. එවගේම වේදිකාව අසුන්ගෙන සිටින අනිකුත් සහෝදර සහෝදරියනි ඔබ කවුරුත් මේ අපේ වේදිකාව ඉස්සරහාට ඇවිල්ලා මේ ඉන්නේ නිස්සක වශයෙන්ම මේ රට දිනන ජාතික ජනබලවේගයේ මාලිමාවේ ජයග්‍රහණය වෙනුවෙන් ජයග්‍රහණය ඉහළ කල් දැම්මා එහෙම නෙමෙයි නම් අද 19 වෙනිදා හෙට හෝමාගම මාලිමාව දිනලා හෙට අපි සභාව මාලිමාවේ සභාවක් ජනතාවාදී සභාවක් බවට පත් කරන්න හිටපු දවස එල්සාදරණීය සහෝදරයනි අද අපට හරි පැහැදිලි අදනි සහෝදර සහෝදරයනි අදනිය අම්මිතාත් අද අපට හරි පැහැදිලි අද සතුරු බය වෙලා
සියලු දෙනාම එක පිළකට ගාල් වෙලා ඉන්නවා කාට විරුද්ධවද මහජනයාට බයේ මාලිමාවට බයේ ගොඩ නැගෙන ජනතා බලයට බයේ අද ඒගොල්ලෝ එක පිළකට ගාල් වෙලා මැතිවරණ කල් දාන්න ලෑස්ති වෙලා පළවෙනි වටේ කල් දැම්මා පළවෙනි වටේ කල් දැම්මා දැන් අපට මැතිවරණ දෙවන ජයග්‍රහයි වටේ පටන් ගන්න දිනයක් අවිලා තියෙනවා අප්‍රේල් 25 වෙනිදා දිනන දිනය එසා අද අපි කොළඹ දිස්ත්‍රික්කයේ මැතිවරණයේ ජයග්‍රහණය කරන මාලිමාවේ ජයග්‍රහණය ඉයලිම්ම කොළඹ දිස්ත්‍රික්කයෙන් සනිටුහන් කරන හෝමාගම බලය අපි අද උන්ට පෙන්නනවා මොන්න අපේ බලය බලාගනිලා අපි අනිවාර්යෙන් හෝමාගම දිනනවා එසා අද මේ හෝමාගම ආසනේ විසිරුණු පැතුරුණු ග්‍රාම නිලධාරි වසන් 91ක අපේ කොට්ටාස සභාව නියෝජනය කරමින් මහ දැවැන්ත ජනතාවක් අද මෙතෙන්ට සහභාගී වෙලා ඉන්නවා ඒ ජයග්‍රහණයේ සංකේතය අද මෙයාට පෙන්වන්න ආදරණීය අම්මිතා ඔබ කවුරුත් දන්නවා මේ හෝමාගම පුරවරය කියන්නේ මෙරටේ විශේෂිත මැතිවරණ කොට්ටාසය 250,000කට එහා ගියපු ජනතාවක් ජීවත් වෙන දැවැන්ත විසිරුණු පැතුරුණු ආසනය අපේ රටේ තියෙන මැතිවරණ කොට්ටාස වලින් දැවැන්ත මැතිවරණ කොට්ටාසි පෞගිය කාලේ බන්දුල ගුණවර්ධන එහාට පැනලා මේ ආසනයේ ජනතාව පෞගිය කාලය පුරා මේ නිල්කොළ දේශපාලන ඇතුලේ රැවටිලි කාර්යම් බවට පත් කරා රැවටිච්ච මිනිස්සු බවට පත් කරා එනිසා අද අපි පෙන්නනවා නෑ මෙතනින් එහාට අපි රැවටෙන්නේ නෑ උඹලට අපි රැවට්ටන්න බෑ දැන් අපි මාලිමාව දිනවනවා කියලා මාලිමාව දිනවලා කියලා පෙන්නන මේ තමයි ඒ සාක්ෂිය මේ තමයි ඒ බලය එනිසා ආදරණීය අම්මිතාත්තේ තවත් අපි රැවටෙන එක වෙනුවට මහ ජනතාවගේ මුදල් කාබාසිනිය කරන ගමනකට දායක වෙනවා වෙනුවට මහ ජන මුදල් බදු මුදල් ආරක්ෂා කරලා අපේ ආසනේ අපේ රටේ ජනතාවට හොඳ මහ ජන සභාවක් ගොඩනගන්න ජනතාවාදී බලයක් ගොඩනගන්න අපි කවුරුත් එකවන්න එකට එකරාශි වෙන්න ඕන කල්පනා කරලා බලන්න විශේෂයෙන්ම හෝමාගම ආසනේ හෝමාගම ප්‍රාතිසභාව කියන්නේ ඔබේ මදු මුදල් මේ වර්ෂේ ගත්තොත් කෝටි 102ක් හොයා ගන්න ඇස්ත මෙන්තු කරලා තියෙන සභාවක්. දැවැන්ත මුදලක් ඔබේ වරිපලම් බදු මුදල්, ඔබේ බද්දඩ මුදල්, ඔබේ ඔප්පු මුද්‍ර ගාස්තු, ව්‍යාපාර බලපත්‍ර මේ ආදී විදියට කෝටි 102ක් එකතු කරගන්න සභාවක් අද මොකද්ද වෙලා තියෙන්නේ? අතිශය දූෂිත මහජන නියෝජිත ආයතනයක් වෙනුවට මහජනතාව රවට්ටමින් එය මංගොල්ලකමින් එය හොරාකමින් තමන්ගේ සැප විහරණය වෙනුවෙන් සුඛ විහරණය වෙනුවෙන් මහජන නියෝජිතය කියලා පෙනීන තක්කඩි ටිකක් අද මේ බදු මුදල් ගසා කරනවා හොරා කරනවා දූෂණය කරනවා නාස්ති කරනවා එනිසා අද අපි පෙනී ඉන්නේ මේ වංචාවට මේ නාස්තියට මේ දූෂණයට ජනතාවගේ රස්තියාදු කිරිල්ලට එරෙහිව සැබෑ මහජන බලයක් ජනතාවගේ ආයතනයක් බලයක් බවට පත් කරන්න අවශ්‍ය මැදිහත් වීම කරන්න. එනිසා ආදරණීය අම්මිතාත්ති. ඔබ කවුරුත් දන්නවා මේ ආසනේ කල්පනා කරලා බලන්න. මේ ආසනේ හදන්න බැරි නම් මේ හෝමාගම ප්‍රාතිසභාව දිනු කරන්න බැරි නම් මේ හෝමාගම ආසනේ විසිරලා බෙදලා ඉන්න ජනතාවගේ ජීවිතය කිසියම් ප්‍රමාණකින් ශක්තිමත් කරන්න ඉදිරියට අරගෙන යන්න මේ වැඩිලා තියෙන නරාවලෙන් උඩට ගන්න බැරි නම් මෙච්චර දනස්කන්දයක් ඔබ එකතු කරලා දීලා මේ කුමන පාලකයාද කල්පනා කරලා බලන්න වංචාවෙන් දූෂණයෙන් ඉහවා ගියපු අතිශය නාස්තිකාර ආයතනයක් බවට පත් වෙලා තියෙන ඔබේ පළාත් පාලන ආයතනය එනිසා අපි අද මැදිහත් වෙමින් ඉන්නේ නිසක වශයෙන්ම ඒ නාස්ති වංචාව දූෂණය පිටු දැකලා මහ ජනතාවගේ සබාව මහ ජනතාවට හදලා දෙන්න එනිසා අපි හිතනවා ඔබට ඕන ගඳ ගහන කුණු පිරුණු
ගල්ගඩවල් පස්කලවල් වලින් පිරුණු වැසිකිලි කැසිකිලි පද්ධතියක් හරියට නැති කාන් වල ඩෙන්ගු බෝ වෙච්ච කැලි කැසල් පිරිච්ච නගරයක් අපි හිතනවා ඔබේ වචනය නෑ අපේ වචනයක් නෑ එහෙනම් අද මේ අවුරුදු ගානක් තිස්සේ මේ නිලත කොලට බෙදිච්ච පාලකයෝ ජනතාව බෙදපු පාලකයෝ ඔබට අපට හදලා දීලා තියෙන ඉතාලම අදිශය දූෂිත ගඟ ගහන නේද කුණු වලින් පිරුණු පස්කඩවල් වලින් පිරුණු ගල්කඩවල් වලින් පිරුණු කැඩිච්ච කාණු තියෙන නේද මදුරුව පිරුණු අතිශය අපවිත්‍ර නගරයක් අපි දන්න මේ නගරේ හදන්න පුළුවන් හදන්න බැරි නෑ කොහොමද මේ නගරේ හදන්න ඕන කොහොමද මේ නගරේ හදන්න ඕන මේ නගරේ හදන්න පටන් ගන්න කොහොමද මේ නගරේ හදනවා නම් ඇත්තටම ඒකට දායකත්වය කරගන්න ඕනේ කවුද මේ නගරේ මූලිකම කණ්ඩායම ප්‍රජාවට පත්වෙච්ච ව්‍යාපාරික ප්‍රජාව ව්‍යාපාරික ප්‍රජාව අද තමන්ගේ දේශපාලන පටු වමනා වෙනුවෙන් දෙකට තුනට බෙදලා විවිධ විවිධ පුද්ගලික අරමුණු වෙනුවෙන් එයා බෙදලා වෙන් කරලා තියෙන නිසා අපි කියනෝ නෑ ජනතාවාදී පාලනයක් ඇතුලේ අපේ පාලනයක් ඇතුලේ ජාතික ජනබලවේගයේ පාලනයක් ඇතුලේ අපි දෙකට තුනට බෙදපු මේ ව්‍යාපාරික ප්‍රජාව එකතු කරගෙන ඒක රාශී කරගෙන මේ නගරට එන ඔබට ව්‍යාසනයේ පුරවැසියන්ට ඇත්ත හොඳ පිරිසුදු හොඳ නගරයක් හදන්න ඕන ඒ නිසා එකතු කරගන්න ඕනේ ඒ අය කවුරු ව්‍යාපාරික ප්‍රජාව එකතු කරගෙන එයාගේ යෝජනා අදහස් විමසලා ඔබට අපට හොඳ නගරයක් හදන්න එයා දායක කරගනිමින් ජනතාවාදී සභාවක් ගොඩනගන්න පටන් ගන්න ඕන කල්පනා කරලා බලන්න ඒ විතරක් නෙමෙයි අද මේ වෙනකොට මුළු රටක් මද්‍රව්‍ය යොදරෙන් පිරීලා විනාශ වෙලා යන තරුණ පරම්පරාවක් ඒ වගේම තමයි මේ හෝමාගමත් මේ හෝමාගමත් ඒ වගේ තමයි ඒ නිසා ඒක එහෙම වෙන්න දෙන්න බෑ අපේ තරුණ පරම්පරාව අපේ නංගිලා මල්ලියා අපේ සහෝදර සහෝදරියන් මේ මද්‍රව්‍ය යොදරෙන් ගලව ගන්න ඕන අද කොහේ බැලුවත් කුඩු අයිස් කේරල ගංජා වම කියපු පෙති දවන්ත විදියට මේ නගරය ආක්‍රමණය කරමින් එනවා ඒ තාත්තේ මේක මේ නගරය මුදා ගන්න ඕන අපේ රට වෙනස් කර ගන්න ඕන මුදා ගන්න ඕන එහෙනම් අපි විශේෂයෙන් මේ නගරට මූලික වශයෙන් කටයුතු කරන රාජ්‍ය ආයතන ටික පොලිසිය එවිතරක් නෙමෙයි ක්‍රීඩා සමාජ අපේ විහාරස්ථාන ටික මේ සියල්ල එකතු කරගත්ත ප්‍රජාව දැනුවත් කරපු එකතු කරපු තරුණ ප්‍රජාව මේ මද්දව්වේ උදරින් නිදහස් කර ගැනීම වක්කීම් බාර ගන්න ඕනේ කවුද පළාත් පාලන ආයතනය අද වෙනකොට මොකද වෙලා තියෙන්නේ අපි දන්නවා මේ පළාත් පාලන ආයතන වල ඉන්න මහජන නියෝජිත කොහමද ඔවුන් තමයි මේ ව්‍යාපෘති වල අපේ තරුණ පරම්පරාව විනාශ කරන මතද හුරු කරන ව්‍යාපෘති වල පිටිපස්සේ ඉන්නේ එහෙනම් අපි පළවෙනි කොටම අපි අපේ තරුණ පරම්පරාව මේ මති මුදව ගන්න නම් අපි මොකද කරන්නේ මේ සියලු දෙන ඇතරාශී කරගත්ත සභාවේ මූලිකත්වයේ ගත්ත දවන්ත ප්‍රජා වැඩසටහනක් ඇතුලේ අපේ තරුණ පරම්පරාව එයින් ගලවගෙන ක්‍රීඩා සමාජයක එකතු කරගෙන ඔවුන් මේ ප්‍රදේශයේ හොඳ දක්ෂ ක්‍රීඩකයන් බවට යහපත් පුරවැසියන් බවට හොඳ තරුණයන් බවට වැළඳායි මිනිසුන් බවට පත් කරගන්න අවශ්‍ය දේවල් තියෙනවා වෙන්න ඕන කල්පනා කරලා බලන්න ඒ සඳහා අපට ඕන තරම් ප්‍රතිපාදන තියෙනවා ඒ නිසා අපි කියනවා එකතු වෙමු අපි කවුරුත් ව්‍යාපාරික ප්‍රජාවට රාජ්‍ය ආයතන ටිකට ක්‍රීඩා සමාජ ටිකට අපේ තරුණ තරුණියන්ට කෙල්ලන්ට කොල්ලන්ට අපි කාටවත් කියනවා අපි කවුරුත් එකතු වෙලා අත්දැක බඳගෙන අපේ රටක් මේ ආසනයක් ජනතාවගේ ජීවිත විනාශ කරන මේ ගමනට වෙනස් කරන්න අපි අවුරුත් අත්දැක බඳගෙන වැඩියත් දෙමු ඒ වගේම දන්නවා අපි දන්නවා අපේ ගම්වල කාන්තාවෝ මේ ඇති වෙලා තියෙන ආර්ථික අමාරුකමෙන් ගොඩ යන්න බොහෝ කටයුතු වලට මහන්සි වෙනවා වෙහෙස වෙනවා ස්වාධීනව තමන් තමන් විවිධ ව්‍යාපාර වෘත්ති කරන් පටන් ගන්න තියෙනවා හැබැයි මේ අය වඩා හොඳ නිපුණතාවකින් හැකියාවකින් හොඳ දක්ෂ හොඳ පිරිසක් බවට පත් කරන හොඳ ව්‍යවසායිකාවන් පිරිසක් බවට පත් කරන නම් ඒකට මූලිකත්වය ගන්න ඕන තන පළාත්වාන ආයතනය හැබැයි මේ අවුරුදු ගානක් තිස්සේ එක මගහැරෙමින් පැහැර හරිමින් ඉන්නවා එසා අපි කියනවා
ne ape palaya karade api dennam pratipadana ona tarang ape gam wala ona tarang api dannawa vivida vrutti hakiyawa thiyena taanta visala pramanayak inno rupala rupalapanne katiyutu karana ke hadana tira mahana handun kuru watana mal hadana rasakavili hadana neda paapi simahana visala gruha gruha karmaanta hatiyata katiyutu karana visala kaanta parapura me pradesha inno eyata api kiyana api ekathu karana vrutti poonu adhikariya එම නැත්තම් නොවිධිමත් අධ්‍යාපන ඒකකය ප්‍රාදේශීය ලේකම් තරල් සියල්ල එකතු කරගත්ත මේ කාන්තා බලවේගයක් මෙයාස මේ ප්‍රදේශයේ සර්ච් තමන්ගේ සව උත්සාහයෙන් දිනු වෙන උත්සාහ කරන කණ්ඩායමක් එකතු කරගත්ත මැදිහත් වීමක් කරන්න පුළුවන් වක්කීමක් සහිත ආයතනයක් බවට මේ පළාත් පාලන ආයතනය පත් කරන්න ඕන. ඒ නිසා ඒ වෙනුවෙන් අපි විශාල කාර්යභාරයක් කරමින් ඔබට ඒ අවශ්‍ය පහසුව දෙන්න අවශ්‍ය වැඩසටහන් අපි හදලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි. අපි දන්නවා දරුවෝ අපද සාමාන්‍ය විභාගයෙන් පස්සේ වැඩි දෙනෙක් ඒ ලෙවල් කරන් ඉස්සරහට යන්නේ නැහැ. අතරමඟින් තමන්ගේ අධ්‍යාපන කටයුතු නවත්තනවා. අපස උසස් පෙළ ලියුවත් එහෙමයි. විශාල දරුවෝ ප්‍රමාණයක් තමන්ගේ අධ්‍යාපනයේ මගින් නවතිනවා. එහෙනම් ඒ දරුවෝ අපි දන්නවා තරුණ පිරිමි දරුවෝ අද තමන්ගේ අධ්‍යාපනය කළාකපල් වුණාට පස්සේ ත්‍රිවිල් එකක් අරගෙන හන්දිය රස්තිය ආදු ගහන්න හන්දියට යන සංස්කෘතියක් හදලා තියෙන අපේ රටේ මේ ආසනෙත් එහෙම තමයි. එහෙනම් ඒ තරුණ පිරිමි දරුවෝ ඒ විදිහට ත්‍රිවිල් එකක් බවට නගලා ත්‍රිවිල් කාර්යය කියන නමකට බඳලා හන්දිය රස්ති ගහන දස්ති ආදු ගස්සන ක්‍රමයක් වෙනුවට පළාත් පාලන ආයතනයේ වගකීම තමයි ඒ දරුවෝ එක දෙකලා ශිකරගෙන ඒ වෘත්තීමේ හැකියාවක් සහිත නිපුණතාවයක් සහිත දක්ෂතාවයක් සහිත රටට වැදගත් තරුණ පරම්පරාවක් හැටියට ඉස්සරහට වුන් දිනු කරන ඉස්සරහට අර යන එක. ඒක වගකීම අද පළාත් පාලන ආයතන ගන්නෙ නෑ. හැබැයි මාලිමාවේ පාලනයක් යටතේ මාලිමාව සභාවකින් අනිවාර්යයෙන්ම ඒ කටයුත්තට අපි මැදිහත් වෙන්න ඕන වැඩසටහන අපි හදලා තියෙන්නේ. ඒ නිසා ආදරණීය සහෝදර සහෝදරයනි අම්මේ තාත්තා අද පෞද්ගල කාලයක් පුරා ඒ තත්ත්වයන් ඔබට ලැබෙන්නේ නැතුව ඔබෙන් අහිමි වෙලා ගිහිලා තියෙන්නේ ඇයි ඔබෙන් ඒවා අහිමි වෙලා ගිහිලා තියෙන්නේ අතිශය දූෂිත දේශපාලන වලල්ලක් විසින් මේ පළාත් පාලන ආයතනය තුල තියෙන ඔබේ බදු මුදල් Tamange සාක්කුවට පුරවගන්න නිසා පෞද්ගල කාලයක් අපට පැවරුනේ අපට ඔබ දුන්නු වගකීම බවට පත් උනේ මේ දූෂිත නාස්තිකාරයන්ගේ නාස්තිය වංචාව එළිදරව් කරමින් ඒවා වෙනස් කරන්න මැදිහත් වෙන්න සටන් කරන්න බලපෑමක් කරන්න කියන්නේ අපි දන්නවා මෙතනින් එහාට ඒ වගකීමෙන් එහාට මේ සභාව පාලනය කරන බලය නිස්සක වශයෙන්ම ලබන 25 වෙනිදා ඔබ මාලිමාවට බාර දෙන බව අපි දන්නවා එනිසා අපි මෙන්න මේ වගකීම් ටික ඔබට එකතු කරලා දෙන්න ඔබට ජීවිතේ පහසුව ගොඩනගන්න අපි වගකීමක් විදියට මේ ආසනේ ඇතුලේ කටයුතු කරන්න ලෑස්ති එසා ආදරණීය අමිතාත් මේ හැමතැනකින්ම වංචාවෙන් දූෂණයෙන් නාස්තියෙන් රස්තියාදුවෙන් පිරිච්ච ඔබේ බදු මුදල් විනාශ කරලා දාන මේ දූෂිත දේශපාලනය අපි පරද්දන්න ඕන අපි ඒක පරද්දුවොත් අපි කාටත් එකතු වෙලා අපි කවුරුත් හැමදාමත් බලාපොරොත්තු වෙති යහපත් ජීවිතයක් පොද සමාජයක් රටක් ගොඩනගන්න අපිට පුළුවන්කම ලැබෙනවා. ඒ නිසා මෙන්න මේ தත්ත්වය හරියට තේරුම් අරගෙන මේ தත්ත්වය හරියට තේරුම් අරගෙන අපි දන්නවා ඔබ මේක වෙනස් කරන්න දැන් මේ පෙළ ගහලා ඉන්න. ඒකට හොඳම සාක්ෂිය තමයි මේ අපේ ඉස්සරහාද අතුරු සිදුරු නැතුව මේ ක්‍රීඩාංගනේ පිරිගිලා ඉන්න ඔබ. ඒකට සාක්ෂි සපයනවා. ඒසා ආදරණීය අම්මේ තාත්තේ අනිවාර්යයෙන්ම මේ දූෂිත දේශපාලන වෙනස් කරමින් මේ රට ගොඩනගන පියවරට අපි අවතීර්ණ වෙලා ඒ ජයග්‍රහණ ඉව දක්වා යද්දී අද මොකද වෙලා තියෙන්නේ සතුරෝ මහත්සේ කලබල වෙලා තියෙනවා සතුරෝ විවිධ බොරුවල කපමින් ඉන්නවා මැතිවරණ කල් දාන්න ජනතාවගේ ජයග්‍රහණේ වළක්වන්න ඒ නිසා අපි ඔබට කියනවා නෑ කවුරු ඒ බොරුවල කැපුවත්
කවුරුවේ බොරුවල්වල් ඇතුලේ වැටෙන සූදානම් වුණත් ජාතික ජනබල වේගය අනුර දිසානායක සහෝදරයෝ ප්‍රමුඛත්වයෙන් මඟ පෙන්වනවා බොරුවල්වල් සියල්ල මඟ හරිමින් රටේ ජනතාවගේ ජයග්‍රහණය දක්වා ඉදිරියට නැතිවෙන්නේ මෙහෙවන් එනිසා අද රනිල් රාජපක්ෂලා සජිත් ප්‍රේමදාසලා සියලු දෙනා එක පිළකට එකතු වෙලා අද ජනතාවගේ ජයග්‍රහණය වළක්වන්න කැස කවමින් සූදානම් වෙමින් කටයුතු කරමින් ඉස්සරහට එමින් තියෙනවා එනිසා මේ 25 වෙනිදා ඒ වගේම තීරණාත්මක දවසක් බවට පත් වෙනවා අප්‍රේල් 25 වෙනිදා එනිසා පළවෙනි වටේ 9 වෙනිදා ඒගොල්ලන්ගේ එක කඩීමක් පැන්නා ඒගොල්ලන්ගේ පරාජය වහගන්න එක කඩීමක් පැනගත්තා විවිධ සටකපට උපක්‍රම පාවිච්චි කරලා ලූල් සූත්‍ර දාලා එක කඩීමක් පැනගත්තා දැන් දෙවනි කඩීමට ඇවිල්ලා තියෙනවා අප්‍රේල් මාස 25 වෙනිදා එසා දෙවනි කඩයිම එයාට වළක්වන්න බැරි විදිහටම එයාට එයාගේ නූල් සූත්‍ර ක්‍රියාත්මක කරලා මැතිවරණය වළක්වන්න බැරි විදිහටම අපි ජනතාව ඒක රාශි වෙලා මේ මැතිවරණය දියා ගන්න අවශ්‍ය බලපෑම අධ්‍යක්ෂ මැදිහත් වීම කළ යුතුයි එසා තමයි අද අපි ජාතික ජන බලවේග විදිහට කොළඹ දිස්ත්‍රික්ක විදිහට මේ හෝමාග මාසනේ විදිහට දවන්ත ජනසන්නිපාතයක් ඒකරාශී කරමින් ඒ ආණ්ඩුවේ සටකපට උපක්‍රම පරද්දලා ජනතාවට ජයග්‍රහණය දිනා දෙන්න අවශ්‍ය මේ ජනතා දැනුවත් කිරීමේ ජනතා රැළිය මේ සූදානම් කරේ එනිසා අද අපිට එක සාක්ෂියක් දීලා ලැබිලා ඉවරයි අපිට අද එක සාක්ෂියක් ලැබිලා ඉවරයි මොකක්ද අනිවාර්යයෙන්ම අප්‍රේල් 25 වෙනිදා රනිල්ල කටුල් මාට්ටු දාලා රාජපක්ෂලා කකුල් මාට්ටු දාලා සජිත්ලාගෙන යටින් සෙට්ටලා මේ මතිවරණ කල් දැම්මේ නැත්නම් නිස්සක වශයෙන්ම රටත් කොළඹ දිස්ත්‍රික්කේ හෝමාග මාසනේ ඊය ලිම්ම මාලිමාව ජයග්‍රහණය කරනවා ඒක වළක්වන්න බෑ එනිසා ආදුනි අමිතාත් සහෝදර සහෝදරියනි ඒ ජයග්‍රහණයත් එක්ක දිගටත් දඟගන්න තව තවත් මැතිවරණේ කල් දාන්න සටකපඩ උපක්‍රම ලූල් සූත්‍ර සූදානම් කරන්න අපි වඩා වැඩියෙන් ඒ පිළිබඳව දැනුවත් වෙමු ඒ පරද්දන්න කටයුතු කරමු එවෙනුවෙන් අපිට කරන්න පුළුවන් ඉහළම කැපකිරීම අපි කරමු මැතිවරණය කවදාද එදාට අනිවාර්යයෙන්ම අපේ බලයක් මාලිමාවේ බලයක් ජනතාවාදී බලයක් සියලු පළාත්පා නායකවරුන් ගොඩනගන්න කවුරුත් එක මිනිත් එකතු වෙන්න ඒ වෙනුවෙන් විශේෂයෙන්ම අද මේ වේදිකාවේ අසුන්ගෙන සිටින අපේ ලස්මන් නිකුරා සහෝදරයා අනු ජයසේකර මැතිතුමා සුසන්ත දාවත් සහෝදරයා අපේ සමන්මලි ගුණසිංහ සහෝදරියා එරංග ගුණසේකර සහෝදරයා නීතිඥ හර්ෂණ නානත්තා සහෝදරයා තුළු මේ වේදිකාව අසුන්ගෙන ඉන්න ඔබ හැමදෙනාමත් ඒ වගේම විශේෂයෙන්ම කවදත් මේ හෝමාගම ආසනය ඇතුලේ අපිට දවන්ත ශක්තියක් බලයක් ආශිර්වාදය එකතු කරලා දුන්නු අපේ මහා සංඝරත්නය එවගේ මෞලවීතුමන් ඇතුළු ඒ හැම දෙනාමත් අද මේ රැළිය වෙනුවෙන් අපි තාමත් ආදරයෙන් ගෞරවයෙන් සහෝදරත්වයෙන් පිළිගන්නවා ඒ වගේම ආදරයෙන් සහෝදර සහෝදරියනි හැමදාමත් මේ හෝමාගම ආසනය එකොළඹ දිස්ත්‍රික්කයේ ඊළම ජයග්‍රහණ ගේද්දී ඒ ජයග්‍රහණයට ශක්තිමත්ම ජයග්‍රහණයක් බවට පත්තුණු හයියක් බවට පත්තුණු ඔබ අපේ කොට්ටා සභා නියෝජනය කරමින් හෝමක මාසනේ විසිරිච්ච පැතිරිච්ච ඔබ සියලු දෙනාම මේ අවස්ථාවේදී ඉතාමත් ආදරයෙන් ගෞරවයෙන් පිළිගනිමින් ඉදිරියේ පැවැත්වෙන පළාත්පාල මැතිවරණේ දිනේ 25ද තවත් පස්සටද නෑ කවද තිබ්බත් මාලිමාම ඊයලිම්ම දිනන ඔබ දිනවන ඔබ හැම දිනාටම පිළිගනිමින් ඉතාමත් සහෝදරාත්මයන් ඔබ හැම දිනාම නැවතුතාව පිළිගනිමින් මම කතා බහ අවසන් කරනවා බොහොම ස්තුතියි ඒ ඔබ සම ආදරයෙන් යුතුව පිළිගත් නියත දිනන මේ හෝමාගමට නායකත්වය එකතු කරන කවදත් ඔබත් සමග අත්වැල් බැඳගෙන
මහජන නියෝජිත වගකීමට කරවුර දෙන ආදරණීය සහෝදරත්වය හෝමාගම ප්‍රාදේශ සභා මාලිම අපේක්ෂක කණ්ඩායම් නායක අරුණ පණාගොඩ සහෝදරයාට බොහොම ස්තුතියි. ආදරණීය අමේ තාත්තේ සහෝදර සහෝදරියනි මේ මොහොතේදී අපත් සමග එකතු වන විශේෂයෙන්ම කලාකරුවෙකු හැටියට ඉතාමත් මඳුරු කාල පරිච්ඡේදයක තමන්ගේ හඬ මේ සමාජයේ අරගල වලට මුසු කරපු විශාරද ගුණදාස කපුගේ ශූරින් අපිට අමතක කරන්නට බෑ. එතුමන්ගේ ආදරණීය පුතණුවන් ඉතාමත්ම ආදරයෙන් යුතුව පිළිගනිමින් මායරියම් කරනවා වේදිකාවට පැමිණ අසුන් ගන්නට ආදරණීය මිත්‍ර කපුගේ ශූරාටයි මායරියම වේදිකාවට පැමිණ අසුන් ගන්නට. නියත ලෙසම ජයග්‍රහණී පේන තෙක්මාණයට ජාතික ජන බලවේගය ඇවිත් අවසන්. මේ කලබලෙන් අපිට පේන්නේ සාම්ප්‍රදායික දේශපාලන කඳවුරු බයෙන් සලිත වෙලා තිබෙනවා. තමන්ගේ දේශපාලන ගමන අවසන් කියන සංඥාව රටේ සිවුකුණේ ජනතාව ලබා දෙමින් ජාතික ජන බලවේගය විශ්වාසයෙන් යුතුව වැළඳ ගනිමින් සිටිනවා. එසේනම් ඒ වෙනුවෙන් නියත දිනට මේ කොළඹපුර හෝමාගම ජන රැළිය මීළඟට ආමන්ත්‍රණය කරන්නට මෛතාමත්ම ඉන ප්‍රථමයෙන් අපත් සමග එකතු වන කවදත් කලාකරුවක හැටියට ජාතික ජන බලවේගයත් සමග අත්වල් බඳගනිමින් ඒ තමන්ගේ වැඩිහිටි භූමිකාව පමණක් නෙමෙයි කලාකරුවක හැටියට සමාජ භූමිකාවට පණ පොවන ආදරණීය සහෝදරත්වය ප්‍රවීණ රංගන ශිල්පී චන්ද්‍රසේන බින්දිහේවා සහෝදරණ ඉතාමත්ම ආදරෙන් යුතුව ඇරයුම් කරනවා වේදිකාවට පැමිණ අසුන් ගන්නට. එසේනම් ආදරණීය අම්මේ තාත්තේ සහෝදර සහෝදරියනි ප්‍රජාතන්ත්‍ර විරෝධී ගමනට නියත ලෙසම පහර පිට පහර එල්ල කරමින් සැබෑ ජනතාවගේ බලාපොරොත්තුව ජාතික ජන බලවේගය ඒ අරගලය තුළින් එවගේම දැවැන්ත සංවිධාන ශක්තියෙන් යුතුව නියත මේ කොළඹපුර දිනන සටන අපි විශ්වාස කරනවා. ඔව් අපි ආරම්භ කළ අවසානයි. ඒ වෙනුවෙන් සියලුම දේ සූදානම් අපට තිබෙන්නේ මැතිවරණය ලබා ගන්න. ඔව් ජාතික ජන බලවේගය ඒ මැතිවරණය දිනා ගැනීම සඳහා සියලුම ශක්තියින් එකතු කරමින් නියත ලෙසම ඔබේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතිය සුරක්ෂිත කරනවා. එසේනම් ඒ වෙනුවෙන් බොහෝමාගම මුළු දෙන සමුළුව මීළඟට ආමන්ත්‍රණය කරන්නට මෛතාමත්ම සහෝදර ආත්මක වැරියුම් කරනවා. එළබෙඩ පළාත් පාලන මැතිවරණයට දෙහිවල ගල්කිස්ස මහනගර සභාවේ මාලිමාවේ අපේක්ෂක කණ්ඩායමට ශක්තිය එකතු කරන කවදත් කාන්තා භූමිකාව තුල කාන්තාවට අවශ්‍ය කරන ශක්තිය එකතු කරමින් කාන්තාව බලපුළු ගන්නන්නට කවදත් මේ ජාතික ජන බලවේගයේ ශක්තිය එකතු කරන සමන්වලී ගුණසිංහ සහෝදරියට ඉතාමත්ම ආදරෙන් යුතුව ඇරයුම ඔබ සම ආමන්ත්‍රණය කරන්නට. මේ අවස්ථාවට පැමිණ සිටින පූජ්‍යපක්ෂයන් අවසරයි. එවැගේම වේදිකාවේ සිටින අරුණ පණාගොඩ සහෝදරයා, එවැගේම හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී ලක්ෂ්මන් ගුණරත්න සහෝදරයා ඇතුළු වේදිකාව මත අසුගෙන සිටින කලාකරුවනි, එවැගේම ආදරණීය සහෝදර සහෝදරියනි, එවැගේම මේ ස්ථානට පැමිණලා ඉන්න ආදරණීය අම්මේ තාත්තේ සහෝදර සහෝදරිනි, මහත්මී මහත්මීනි, ඔබ සියලු දෙනාගේම අවසරයි. අපි දන්නවා ඡන්දයක් කියද්දී ආණ්ඩුව මොකද වෙන්නේ? ආණ්ඩුව බය වෙලා ඇඟ හිරි වැටෙනවා. ඡන්දෙකට බයයි. හරියට අර ගැරඬියට බූම තෙල් කියද්දී මොකද වෙන්නේ? බයේ සලිත වෙනවා වගේම මේ රටේ නායකයින්ට මේ රටේ පාලකයින්ට ඡන්දයක් කියද්දී බයෙන් සලිත වෙලා හැංගෙන්න තැන් හොයනවා. හැබැයි අපි දන්නවා ඡන්දයක් කියන්නේ අපේ අයිතිය.
ජනතාව ගේ අයිතිය ඒ ප්‍රජාතන්ත්‍රවාදී අයිතිය එනිසා රට හදන ඒ වගේම ඒ අවශ්‍ය කාලෙදී රටේ තීන්දුව තීරණ ගන්න රට ඉස්සරහට ගෙනියන්න නම් රටකට ප්‍රජාතන්ත්‍රවාදී අවශ්‍යයි ඒ වගේම ඒ ප්‍රජාතන්ත්‍රවාදී අයිතිය දෙන එක රටේ නායකින්ගේ වගකීම හැබැයි තමන් අසමත් වෙද්දී තමන් අසමත් කියලා රටේ ජනතාවට තේරෙද්දී ඒ වගේම පාලකයින්ට විසඳුම් නැති වෙද්දී මොකද කියන්නේ ප්‍රජාතන්ත්‍රවාදය අකුලනවයි කියන එක ජනතාවගේ ප්‍රජාතන්ත්‍රවාදය උදුරු ගන්නවයි කියන එක අරුමයක් නොවේ අපි ඉතිහාසයෙන් පාඩම් ඉගෙනගෙන ඉන්න ජනතාව එනිසා ඉතිහාසයෙන් පාඩම් ඉගෙනගෙන ඉන්න මේ රටේ ජනතාවට පහුගිය කාලේ ඇත්තටම ඕන වුණා මේ රටේ තියෙන ප්‍රශ්නවලට ජීවිතයේ තියෙන ප්‍රශ්නවලට අපි කාට ජීවත් වෙන්න බැරි පරිසරයක් තුල ඒ පරිසරය වෙනස් කළා මේ රටේ තියෙන ප්‍රශ්නවලට ඇත්ත විසඳුම් හොයාගන්න එනිසා මිනිස්සු පෙළගැහුණේ සාම්ප්‍රදායික දේශපාලන බලකඳුර වල නෙමෙයි සාම්ප්‍රදායික පාටපක්ෂ වල නෙමෙයි රටේ ජනතාව තෝරාගත්තේ තමන්ගේ ජීවිතේ වෙනසක් කරගන්න බලවේගය ඒ වෙනස තුලින් රට හදන්න ඕනේ කියන විශ්වාසයෙන් ඒ ජනතාව ඒ බලවේගය තෝරගත්තා මේ විදිහට රටේ ජනතාව පෙළගැහිලා ඉන්නකොට සාම්ප්‍රදායික පාලකයෝ නායකයෝ බය වෙනවා කියන එක අහන්න දෙයක් නෙවෙයි හැබැයි අපි දන්නවා ප්‍රජාතන්ත්‍රවාදී අයිති ජනතාවට ඡන්දය ඕනේ ජනතාවට මේ රට වෙනස් කරන්න ඕනේ ඔබටත් මටත් අපි මේ රටේ ජීවත් වෙන්න ඕනේ මිනිස්සු හැබැයි අපි දන්නවා අපිට දුක දැනෙනවා බඩගින්න දැනෙනවා දරුවට පාසලට යවා ගන්න බැරිව විඳින ප්‍රශ්න ටික අම්මට දැනෙනවා දරුවෝ පන්තියට යවා ගන්න බැරිව ලත වෙන ලතමිල්ල ඒ සෝසුසුන් ජනතා තමන්ට දැනෙනවා ඔබටත් මටත් දැනෙනවා ඒ ගෙදර තියෙන ප්‍රශ්න ටික දැනෙනවා අයි දැනෙන්නේ අපි ජීවත් වෙන මිනිස්සු නිසා ඔබත් මමත් ජීවත් වෙන මිනිස්සු ජීවත් වෙනවා අපි හිරි වැටෙන මිනිස්සු නෙමෙයි එනිසා කාලයක් තිබ්බා රටේ ජනතාව හිරිවැටලා තිබ්බේ නායකයෝ පුරුදු කරා ඒ හිරිවැටෙන දේශපාලනයට ප්‍රශ්නවලට ඔරොත්තු දීලා ඉන්න පුරුදු කරා හැබැයි අපි පහුගිය කාලේ මොකද කරේ ජාතික ජන බලවේගයේ හැදුවා ශාකා සභා ගොඩනැගුවා එයි නායකත්වයේ ගත්ත ජනතාව පාටපක්ෂ ભેදයකින් තොරව ඒ නායකත්වයේ අරගෙන ගෙන් ගෙඩ ගියා ජනතාව ශක්තිමත් කරා ජනතාව සාම්ප්‍රදායික කඳවුරු වලින් අපිත් එක්ක එකට එකතු වෙලා රටට විසඳුමක් ගේන්න ඕනේ කියලා කෙලින් හිටගත්තා ඒ නිසා මිනිස්සු කියන්නේ ජීවත් වෙන මිනිස්සු ජීවත් වෙනවා තමන්ගේ රටේ ප්‍රශ්න දැනෙනවා ගෙදර ප්‍රශ්න දැනෙනවා හැබැයි අපේ රටේ නායකයින්ට මොකද වෙලා තියෙන්නේ ඔවුන් ජීවත් වෙන්නේ නැහැ ඔවුන්ට දුක දැනෙන්නේ නැහැ ඔවුන්ට අපේ ගෙදර අම්මගේ බඩගින්න දැනෙන්නේ නැහැ දරුවන්ගේ අධ්‍යාපන ප්‍රශ්න ටික දැනෙන්නේ නැහැ දරුවගේ කුසගින්න දැනෙන්නේ නැහැ අපේ ඉගෙන ගන්න විශ්වවිද්‍යාල දරුවගේ විශ්වවිද්‍යාලයේ තියෙන ප්‍රශ්න ටික දැනෙන්නේ නැහැ තරුණයන්ගේ ඒ හදවතේ තියෙන හදවත අඳුනන්නේ නැහැ හිරිවැට්ටුන නායකයෝ හිරිවැට්ටුන නායකයින්ගෙන් ඔබ බලාපොරොත්තු වෙනවද අනිත් අයට දැනෙන දේ ඔවුන්ට දැනෙයි කියලා ජනතාවට ඔබට දැනෙන දේ මට දැනෙන දේ ඔවුන්ට දැනෙයි කියලා ඔබ බලාපොරොත්තු වෙනවා නම් ඒක වැරදි කියලා අපි කියනවා මුළු රටේම ඉන්න ජනතාවට දැන්වත් තේරුම් ගන්න අපි අපේ රටේ පුරවැසියෝ අවුරුදු 75ක් බලයට ගෙන ආවේ ජනතාවගේ සිතුම් පැතුම් තේරුම් ගත්තු නායකයෝ නෙවෙයි එනිසා අපි වෙනස් වෙලා ඉන්න මිනිස්සු විදිහට අපි මේ ගමන ඉතාමත්ම ශක්තිමත්ව ගියා ඒ ශක්තිමත් බලවේග ශක්තිමත් කර අපේ වැඩ කරන ජනතාව කම්කරු පන්තිය ඉස්සරහට ආවා කම්කරුවෝ තමන් වැඩ කරන පන්තිය දැනුවත් කරා තරුණ තරුණියෝ දැනුවත් වුණා ඔවුන් බලවේගයක් විදිහට ශක්තිමත් වෙලා ආණ්ඩුවට අභියෝගයක් කරා මේ අභියෝග වාර ගන්න
ඔබ සමත් වුණාට ඔබ කැමති වුණාට රටේ නායකයෝ අභියෝග වලට බයයි. එනිසා අභියෝග වලින් පලා යද්දී දවසින් දවස ඡන්ද කල් දාන්න සූදානම් වෙද්දී හැබැයි ඒ අභියෝග අපි අභියෝගයට අභියෝගයක් කරමින් ජාතික ජන බලවේගයේ විදිහට අපේ රටේ ජනතාව දවසින් දවස දවසින් දවස ඡන්ද කල් දාන්න අපේ රටේ ජනතාව එකතු වෙන්නේ ජාතික ජන බලවේගයේ සමග විතරයි කියන එක අපිට ඉතාමත්ම අභිමාණයෙන් කියන්න පුළුවන් ඉතාමත්ම අභිමාණයෙන් අපිට කියන්න පුළුවන් එකතු වෙන්නේ ජාතික ජන බලවේගයේ සමගයි එනිසා අපි කියනවා මේ රටේ නායකයින්ට මේ රට පාලනය කරන නායකයින්ට ඔබ ඡන්ද දෙක දවසකින් කල් දාන්න දවස් දෙකකින් කල් දාන්න තුනකින් කල් දාන්න සූදානම් වෙනවා නම් අපිත් එක්ක එකතු වෙන බලවේග අපිත් එක්ක එකතු වෙන ජනතාව අපිත් එක්ක එකතු වෙන පුරවැසියන් ඔබට ගණන් කරන්න බැරි වෙයි ඒ තරම් ලක්ෂ ගණන් දහස් ගණන් අපේ රටේ ජනතාව අපිත් එක්ක එකතු වෙනවා ඒ නිසා ඔබ ඡන්ද කල් දාන්න ඔබගේ පරාජය ඉක්මන් වෙනවා ඒ වගේම පරාජය වැඩි වෙන එක විතරයි වෙන්නේ ඒ වගේම අපි ආරාධනා කරනවා අපේ රටේ පුරවැසියන්ගේ ඔබ විසඳුමක් හොයාගෙන රට ඉස්සරහට අවිලා ඉන්නේ ඒ විසඳුම තවත් ශක්තිමත් කරන්න නම් අපේ ක්‍රියාමාර්ග අපි වෙනස් කරන්න ඕනේ ඡන්දයක් දුන්නත් නැතත් ඡන්දෙ ගන්න එකත් අපි දන්නවා ඡන්දෙට මුහුණ දෙන විදිහත් අපි දන්නවා ඒ වෙනුවෙන් ජනතාව සංවිධානය කරන විදිහත් අපි දන්නවා ඇයියේ සමහරු හිතනවා රටක් වෙනස් කරන්න තියෙන එකම ක්‍රමය ඡන්දය තමයි කියලා ඌ අපි දන්නවා තවත් ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රම උපක්‍රම ඕන තරම් තියෙනවා එනිසා අපි අපේ රටේ ජනතාව සංවිධානය කරනවා ඉතාමත්ම ප්‍රජාතන්ත්‍රවාදී අන්නේ උපක්‍රම සඳහා ඔබ අපි සංවිධානාත්මක වෙන්න ඕනේ ඒ නිසා එක දවසක් ඡන්ද කල් දානවා නම් අපි අපේ උපාය මාර්ග දෙගුණයකින් වැඩි කරන්න ඕනේ ඒ නිසා තමයි අද අපි ඡන්දයක් තියෙනවද නැද්ද ඡන්දයක් අපිට ඕනේ ඒ වෙනුවෙන් ප්‍රජාතන්ත්‍රවාදී අකුලන්න ඡන්ද සිතීම අකුලන්න අපි දෙන්නේ නැහැ හැබැයි ඡන්දෙ තිබ්බේ නැත්නම් අපි දන්නවා ඒක ලබා ගන්න විදියත් අපි ආණ්ඩුවට කියනවා ඇයි මේ ජාතික ජන බලවේගයේ එකතු වෙලා තියෙන්නේ ඒ සඳහා ජාතික ජන බලවේගයත් එක්ක එකතු වෙලා තියෙන්නේ සාම්ප්‍රදායිකව දෙයක් ඉවසගෙන ඉන්න මිනිස්සු නෙමෙයි මොකද්ද මේ ඉවසීම කියන්නේ සමහරු අපේ ජනතාවට පුරුදු කර රටේ ප්‍රශ්න ඉවස ගන්න ලයිට් නැත්තම් අඳුරේ ඉන්න බිත්තර නැත්තම් බිත්තර නොකා ඉන්න මාළු නැත්තම් මාළු නොකා ඉන්න බඩු මිල වැඩි නම් බඩගින්න ඉන්න බස් ගාස්තු වැඩි නම් බස් එක යන්න එපා පයින් යන්න නැත්තම් ඒකට හුරු වෙන්න ඉවසන්න හැබැයි අපි ඉවසන්න පුරුදු කොටසක් නෙමෙයි අපි ඉවසනවා හැබැයි සීමාවක් තියෙනවා පුරවැසියන්ට අපි දරා ගන්න කොටසක් නෙමෙයි දරා ගැනීමේ සීමාවක් තියෙනවා ඒ සීමාවත් රටේ ජනතාව දන්නවා එනිසා අද අපිට කියනවා නම් මේ ආර්ථික පීඩනය දරා ගන්න මේකට හුරු වෙන්න කියලා මෙතන ඉන්නේ ආර්ථික පීඩණයෙන් දරා ගන්න සූදානම් කොටසක් නෙමෙයි ඒ වගේම ආර්ථික පීඩනයේ ගොදුරක් වෙලා පරාජය බාර ගන්න කොටසකුත් නෙමෙයි මෙතන ඉන්නේ අපිට පුළුවන් ඕනේ නම් රටේ සමහර මිනිස්සු තමගේ ජීවිතයෙන් තමගේ ප්‍රශ්න වලින් රටේ ප්‍රශ්න වලින් දරා ගන්න බැරුව ඒ ප්‍රශ්න වලට මුහුණ දෙන්න බැරුව හැංගෙනවා එහෙම නැත්නම් සියද විනාස ගන්නවා එහෙම නැත්නම් තමගේ පරාජය බාර අරගෙන ඉන්නවා හැබැයි මෙතන ඉන්නේ මෙතන ඉන්න කාන්තාව වෙන්න පුළුවන් මෙතන ඉන්න තරුණ තරුණිය වෙන්න පුළුවන් සියලු මෙතන ඉන්න පුරවැසියන් වගේම අද රටේ ඉන්න පුරවැසියෝ ප්‍රශ්න වලින් පලා යන පිරිසක් නෙමෙයි ඒ වගේම තමයි ප්‍රශ්න වලට හුරු වෙන පිරිසකුත් නෙමෙයි එහෙමනම් මෙතන ඉන්න බහුතරයක් වගේම රටේ ඉන්න පුරවැසියන් කියන්නේ ප්‍රශ්න වලට අභියෝග කරමින් අලුත් ක්‍රමයක් වෙනුවෙන් සංවිධානය වෙන අරගල කරන ඉස්සරහට එන කොටසක් ඒ නිසා අපි ඒක අපි ඒ සඳහා අලුත් උපක්‍රම තෝරන්න ඕනේ ඒ නිසා අපි ප්‍රශ්න වලින් පලා යන්න සූදානම් නැහැ ඒ වගේම නායකයේ හිරිවැටනට රටේ ජනතාවට අපි හිරිවැටෙන්න දෙන්නේ නැහැ ඔබ මේ විදිහට දුක් විඳින්න ඕනේ ජනතාවක් නෙවෙයි ඔබ මහන්සි වෙනවා රටකට වැඩ කරන ජනතාව මහන්සි වෙනවා
රටකට අපේ රටේ කාන්තාව අපේ ආර්ථිකයේ ශක්තිමත් කරන්න මහන්සි වෙනවා. ගෙදර ඉන්න අම්මා තාත්තා දරුවෝ වෙනුවෙන් මහන්සි වෙනවා. හැබැයි අපි මහන්සි වෙලා අපිට කන්න නැත්තම් අපේ ජීවිතය අපිට විඳින්න නැත්තම් අපිට ජීවත් වෙන්න විදිහක් නැත්තම් ඇයි අපි තවත් ජීවත් වෙන්නේ කියලා ප්‍රශ්නාර්ථයක් තියෙනවා තමයි. හැබැයි අපි ජීවත් වෙන්නේ නැහැ. අපිට ජීවත් වෙන්න විදිහක් නැහැ. අපේ රටේ බහුතරයක් ජනතාවට කන්න නැහැ. හැබැයි අපි ජීවත් වෙලා තියෙන්නේ අපි හම්බ කරලා තියෙන්නේ අපි වෙනුවෙන් නෙමේ ඔවුන් වෙනුවෙන්. ඔවුන් කියන්නේ කවුද කියලා ඔබ දන්නවා. මේ රටේ ජනතාවගේ ධෛර්යය ශක්තිය අයිතිය අසාධාරණ විදිහට උදුරගත්තු මේ රටේ පාලක අවුරුදු 75ක් රට පාලනය කරපු. එනිසා අපි ආරාධනා කරන්නේ ඔබට ඔබ දැන් සංවිධානය වෙන්න ඕනේ ඔබ වෙනුවෙන් අනාගතය වෙනුවෙන්. ඒ වගේම අපි දන්නවා අපේ රටේ මේ අර අපේ අන්ද්‍ර පනාගොඩ සහෝදරයා කිව්ව මේ ලොකු වෙනසක් වෙලා තියෙනවා ජනතාව සූදානම් වෙලා තියෙනවා. අද ඡන්දෙ තිබ්බනම් හෙට වෙද්දි හෝමාගම නගරය දිනල තමයි කියලා. හැබැයි අපි කියනවා හෝමාගම විතරක් නෙමේ ඡන්දෙ තිබුණනම් කොළඹ දිස්ත්‍රික්කයේම මාලිමාව දිනල තමයි කියලා එක අපි ඉතාමත්ම අභිමානයෙන් කියනවා. ඒකට බය නිසා තමයි ඡන්දෙට අර ගැරණිය භූමි තෙල් වලට බය වගේ මේ ආණ්ඩුවේ හැංගෙන්නේ. හැබැයි අපි දන්නවා අපිත් එක්ක එකතු වෙලා ඉන්න බලවේග ආණ්ඩු හැදුවා. ඒ වගේම ආණ්ඩු ගෙදර යවුවා. ආණ්ඩු හදන හැටිත් දන්නවා ගෙදර යවන හැටිත් දන්නවා. ඒ නිසා අපි කියනවා ඔබ ශක්තිමත් වෙන්න ඔබ ඔබගේ දේශපාලනයේ ගමින් ගමඩ ගිහිල්ලා කරන්න ඔබ ධෛර්යමත් වෙන්න. මොකද අපි දන්නවා ඡන්දෙ ගන්න හැටිත් රට හදන හැටිත් ඒ වෙනුවෙන් ජනතාව දින නැහැටිත් අපි දන්නවා. ඒ නිසා අපි කියනවා ඔබට ඔබට තියෙන්නේ විසඳුම සඳහා මාලිමාවත් සමග ධෛර්යයෙන් රටේ ජනතාව ශක්තිමත් කරන්න කියලා. මොකද අපේ රටේ මේ ආර්ථික අර්බුදය ගැන විවිධ විශේෂඥයෝ කතා කරනවා. හිටපු මහ බැංකු නියෝජ්‍ය අධිපතිවරයෙක් වෙන W.A. විජේවර්ධන ආර්ථික විශේෂඥවරයා පහුගිය කාලේ කියලා තිබ්බා රුපියල ශක්තිමත් වෙනවයි කියලා මේ නන්දොඩවද්දි මහ බැංකු අධිපතිවරයා ඇතුළු ආණ්ඩුවේ ඇතම් විශේෂඥයින් ඉස්සරහදී රට ඉතාමත්ම අඳුරු අගාධයකට වැටෙනවා. අඳුරු අගාධයකට වැටෙනවා රට. එනිසා මේ કૃතිමව හදලා තියෙන මේ විනිමය අනුපාතිකය එහෙම නැත්නම් මේ કૃතිමව හදලා තියෙන මේ රුපියල ශක්තිමත් කරන්න හද මේ કૃතිමය වැඩේට අපි අනාගතයේදී ලොකු අනතුරකට එහෙම නැත්නම් අගාධයකට මුහුණ දෙන්න වෙනවයි කියලා. අපි දන්නවා 2022 දිගින් දිගටම අපේ රටේ ඍණ ආර්ථිකයක් තිබ්බි. අපේ ආර්ථිකය වර්ධනය වුණේ නැහැ. ඒ නිසා තමයි රුපියල කඩාගෙන වැටුනේ. ඒක තමයි අපේ ගෙදරට දැනුනේ. ඒක තමයි අපේ ව්‍යාපාර වලට දැනුනේ. ඒක තමයි අපේ ආර්ථිකයට දැනුනේ. ඒක තමයි ලෝකෙ කිව්වේ අපි බංකොලොත් කියලා. අපේ ආර්ථිකය ඍණ ආර්ථිකයක් දිගින් දිගටම තිබ්බේ. අපේ ආර්ථිකයේ 9%කින් 2022 දී හැකුළුණයි කියලා රටේ ආර්ථික විද්‍යාඥයෝ පිළිගත්තා. ඒ වගේම මේ අවුරුද්දේ අපේ ආර්ථිකයේ 5%කින් විතර හැකිලෙනවයි කියලා ඇස්තිමේන්තු කරලා තියෙනවා. ආර්ථිකයේ ඍණ වෙද්දී ආර්ථික විද්‍යාඥයින් කියද්දී අපේ ආර්ථිකය හැකිලෙනවයි කියලා. හැබැයි මේ රටේ ආර්ථික මේ රටේ නායකයින්ද කඩේ යන ඇතැම් ආර්ථික විද්‍යාඥයින් කියන්න හදනවා අපේ ආර්ථිකය ශක්තිමත් වෙනවයි කියලා, රුපියල ශක්තිමත් වෙනවයි කියලා. හැබැයි ඒ හදන්න හදපු එකෙන් අපි දන්නවා අපේ ආර්ථිකය ඍණ ආර්ථිකයක් නම් ආර්ථිකය ශක්තිමත් නැත්නම් අපිට ආර්ථික වැඩපිළිවෙලක් නැත්නම් අපේ ආර්ථිකය ශක්තිමත් කරන දීර්ඝකාලීන වැඩපිළිවෙලක් නැත්නම් අපේ ආර්ථිකය කවදාවත් ශක්තිමත් වෙන්නේ නැහැ. එනිසා අපිට ඕනේ ආර්ථිකය ශක්තිමත් කරන්න නම් රුපියල ශක්තිමත් කරන්න නම් අපිට අලුත් ආර්ථික වැඩපිළිවෙලක් ඕනේ. ඒ ආර්ථික වැඩපිළිවෙල කොහම වුණත් අපි දන්නවා හෙට දවසේ අපේ ආර්ථිකය අඳුරු ආර්ථිකයක් තමයි. හැබැයි අද දවසේ අපේ ආර්ථිකය අඳුරු ආර්ථිකයක් වගේම නේද? gedara ඉන්න අපේ ගෘහණියෝ දන්නවා විදුලි බිලත් එක්කලා අපේ gedara කොහොමද අඳුරු වෙලා තියෙන්නේ කියලා. පහුගිය දවස්වල සමහර ගෙවල් වලට මං හිතන්නේ විදුලි බිල වෙන්නේ නැති තුන් ගුණයකින් මොකද වෙලා තියෙන්නේ? විදුලි බිල වැඩි වුණා. විදුලි බිල වැඩි වුණා. අපිට අපේ නායකයන්ගේ විදුලි බිලක් ගෙවන්න සිද්ධ වුණා. ඒ වගේම
Egola bil gewan neti eke widuli bilat tapi da gewan nasi dauna. E ait ena kada wattala horakan karala. E bilat tapi da gewan nasi dauna. E nica ape bilat tungguni eke wedi una. Mukat dauni. Ape punci via pare indala. Kanta waksuan dia kia wakin dide yogurt deka. Nishpad reka rana wana. E menetang. Gedele munawahari. Bat pekat deka deka. Hatala vikuna namana punchi pritche ka tiyagana shita karne tiyagana punchi vidhiyata suwanda kiyawak karanawana tamanta beri una e vyapare pawathwa gana yanna tamange gedara punchi eda karana vyapare indala me peena kadawal wala inna vyaparakinda wageema ape rate maha parimana hama vyaparakeyanta ba me vidulu bila dara ganna beri una e nisa game tiyena punchi kade wehuna ගමේ තියෙන හෝටලේ වැහුණා. ඒ වගේම ගමේ තියෙන මහා පරිමාණයේ කර්මාන්තවලත් මොකද වෙලා තියෙන්නේ? සේවකයෝ අඩු කරන්න අරන් තියෙන්නේ. අපේ ආර්ථිකය අඳුරු වෙලා කියලා ආර්ථික විශේෂඥයෝ කියන්න ඕනේ. අපේ අම්මලාට ඒක හොඳටම දන්නවා. ඒ නිසා තමයි ලයිට් බිල් ආවට පස්සේ මිනිස්සු මොකද කරේ? මාලිමාවට ඡන්දේ හොයන්න යන්න ඕන උනේ නෑ අලුතෙන්. මාලිමාවට ඡන්ද දෙන්න කියන්න ඕන උනේ නැහැ. Minisu kiwa light bill awagaman mali mawa tawat wedi pura chanda ganakin dinala tiyenne kiyala aarthika arbudaya ape gedaratama denna gatta enisa apita one me aarthika arbudayen betakana ehema naththam me aarthika arbudaya thula jeevit wenna minissu neme gehanu neme ewenuwata orattu deela meka dara ganna minissu neme ita wenas minissu apita one Api dekka ape chanda rasim wala wageema poduwe danuwat karana vyapara wala kaanthawa wedipurama hitiya. Mokada kaanthawa wedipura deshapalane karanawa kiyanne eliyata enawai kiyanne minissu gena danana minissu widihata gedara indan purawasi bhumikawa ishta karanawa kiyanne gehaniyata samaajayata loku panawidiyak denna puluwan. E wageema gehaniya kemathi ඒ ගෙදර ආර්ථිකය වගේම රටේ ආර්ථිකය වෙනස් කරන ආර්ථික වැඩපිළිවෙලකට ඒ දේශපාලනයට කැමති ඒ නිසා අපිත් එක්ක දේශපාලනය කරන්න අපිත් එක්ක පාරට බහින්න ඒ වගේ මේ වෙනසට සූදානම් වුණ කාන්තාව අපි දැක්කා මෙතනත් වගේම රටේම අපේ වේදිකාවලත් හිටියා මාධ්‍ය සාකච්ඡාවට ගිහිල්ලා අපේ සහෝදරයන් කතා කරද්දී නිරුත්තර වුණා අනිත් දේශපාලන පක්ෂවල නියෝජිතයෝ ඒ වගේම රටේ දේශපාලන පණිවිඩය වැඩිපුරම කාන්තාව වැළඳගත්තා කාන්තාව දේශපාලනය කරනවා කියන්නේ කාන්තාව වෙනසක සූදානම් වෙනවයි කියන්නේ රටේ වෙනසක් ස්ථිරයි එනිසා පහුගිය දවස්වල අපි කාන්තා දිනයක් ඒ කියන්නේ කාන්තා දිනය නිමිති කරගෙන ජනතාවගේ ප්‍රශ්න නියෝජනය කරමින් උද්ඝෝෂණයක් කරා ඉතාමත්ම සාමකාමීව පාර්ලිමේන්තු අසල හැබැයි මේ රටේ නායකයෝ කාන්තා දිනයේදී සූදානම් වුණා ඉතාමත්ම සාමකාමීව කරපු උද්ඝෝෂණයට බය වුණ නායකයෝ උත්සාහ කරේ උද්ඝෝෂණය නවත්තන්න ඇයි ඒ ඔවුන් දැක්ක වෙනද නැති බලයක් කාන්තාවන්ට තියෙනවා වෙනද නැති සංවිධාන ශක්තියක් කාන්තාවන්ට තියෙනවා වෙනද නැති අභියෝගයි බාර ගැනීමක් කාන්තාවන්ට තියෙනවා ඒ නිසා වතුර බවුසර් වලට බය වුණේ නැහැ හමුදාවට බය වුණේ නැහැ බැටන් පොළු වලට බය වුණේ නැහැ මේ රටේ නායකයින්ට බය වුණේ නැහැ කාන්තාව එළියට බහි උද්ඝෝෂණය කරා එනිසා අපි ආරාධනා කරන්නේ පුරවැසි අයිතියක් විදිහට මේ රටේ කාන්තාව ශක්තිමත් වෙනවා නම් තවත් ඉස්සරහට වෙනවා නම් ඔබගේ අයිතිය පාවිච්චි කරනවා නම් අපි හිතනවා ඡන්දේ කල් දාලා හැංගෙන්න ඡන්ද අයිතිය උතුරා ගන්න ප්‍රජාතන්ත්‍රය උතුරා ප්‍රජාතන්ත්‍රවාදී උතුරා ගන්න අපි ඉඩ තියන්නේ නැහැ කාන්තාවන් ඉඩ තියන්නේ නැහැ ඒ වෙනුවෙන් කාන්තාව ශක්තිමත් වෙනවා ආණ්ඩුවට අභියෝග කරන්න බලවේගයක් විදිහට අපි කාන්තාව ශක්තිමත් කරනවා ඒ නිසා ආණ්ඩුව සූදානම් වෙනවා නම් නායකයින් රටේ නායකයින් සූදානම් වෙනවා නම් ප්‍රජාතන්ත්‍රවාදී අහෝසි කරන්න අපි සූදානම් බලවේගයක් විදියට හැම ගෙදරකටම ගිහිල්ලා කාන්තාව පාරට බහින්න දරුවොත් එක්ක මැරෙනවා වෙනුවට ගෙදර කඳුළු සලනවා වෙනුවට ගෙදර ඉඳගෙන ප්‍රශ්නවලට මැදි වෙලා ප්‍රශ්නවලින් පලා යනවා වෙනුවට කාන්තාව එළියට බැහැසලා සාධාරණය වෙනුවෙන් අනිකා වෙනුවෙන් සටන් වදින කාන්තාව වෙනුවට කාන්තාව බවට කාන්තාව ශක්තිමත් කරන අපි කාන්තා සංගමයක් විදියට ජාතික ජන බලවේගයේ කාන්තා සංගමයේ විදියට
api sudanam kiyana ekamin matak karamin api aradhana karanawa ahimi wena hama prajasanthrawadayakma dina ganeemata nam oba aragala karayitui oba sanvidhanaatmaka viyitui oba perata aayitui e sandaha obata aradhana karamin mama nihana wenawa bohoma stuti Gahanu kawurude satan nohadine ekaanta shaktiya me virodhata jana raliyata ekathu karamin oba sama aamanthane kala dehawala galkissa mahanagara sabha apeksha kandayam naayika samanmali gunasinghe sahodariyata bohoma stuti esena madarniya amme taate sahodara sahodariyane prajathantra virodhi ekaadhipati gamanakata Sudana women, obe chanda aithiya udura gannata sudana wena me mohote jaathika janabalavegaya e wenuwen kolompura shaktiya ekthan karana me homagama jana raliya me langata aamanthane karanna ma aaradhana karanne ohutai kavadat jaathika janabalavegayata e taruna shaktiya dhairaya me vedikawata ekathu karapu ohugema ආදරණීය වදනකෙන් ඔහුට ඇරියුම් කරනවා ඔබ සැම ආමන්ත්‍රණය කරන්නට දිව්‍ය ලෝකයේ ළඟයි කිය කිය උන් අපිව හැමදාම කන් ගියේ අපායකට ආදර මිනිසුනේ වෙනස් කරමු ඒ ඉතිහාසය පටන් ගමු අලුතින් ලියන්නට අනාගතය ඔබේ හෘද සාක්ෂිය අවදිනකොට යක්ෂයා හෙට ඔබේ දොරකඩ ළඟට පැමිණේවි අත් නොහැර ජීවත් වෙමු මැරෙන්න හිතෙන්නේ නැති සමාජයක් හදාගමු ආදරය දෙන්නම් ඕනේ තරම් මෙරියුම ජාතික ජනබලවේගයේ කොළඹ දිස්ත්‍රික් විධායක කමිටු සමාජික ප්‍රවීණ මාධ්‍යවේදී සාහිත්‍යවේදී විමල් කැටපියාරච්චි සහෝදරයාටයි ඔබ සැම ආමන්ත්‍රණය කරන්නට ඇරයුම ස්තුති සහෝදරය පූජ්‍ය පක්ෂේ නවසරයි එවගේම ජාතික ජනබලවේගයේ හෝමාගම ආසනයේ නියමුවා අදරණීය අරුණ පණාගොඩ සහෝදරයාගෙන් අවසරයි එවගේම ජාතික ජනබලවේගයේ කොළඹ දිස්ත්‍රික් නියමුවන් නියමුවරියන් වන ලක්ෂ්මන් නිපුණාරච්චි චන්දන සූර්යාරච්චි සමන්මලි ගුණසිංහ හේමන්ත වීරකෝන් එරංග ගුණසේකර චතුරංග අබේසිංහ සුනිල් වටගල රායි කැලි බල්තසා කොමකි හර්ෂර නානායක්කාර ඇතුළු කවුරුත් තරහ වෙන්නේ නැහැ ඔක්කොම බුදු ෆිට් දෙන්නත් පොළ සන්නාදයක් ඒ සියලු දෙනාගෙන් නියමුවන්ගෙන් නියමෝරියන්ගෙන් අවසරයි ඒ වගේම මුළු රට පුරා නැගී එන ජන බලයට හෝමාගම ආසනේ හෝමාගම ජන බලය එකතු කරමින් අවකාශකේ උනත් ජාතික ජන බලවේගයට බලය සලකුණු කිරීම සඳහා මෙතනට පැමිණි ආදරණීය අම්බ තාත්තා සහෝදර සහෝදරියන්ගේ නවසරයි දැන් අර කලින් සහෝදර සහෝදරියන් කිව්වා වගේ මාර්තු 9 වෙනිදා මාර්තු 9 වෙනිදා කෙරෙන්ද තිබිච්ච මගුල අප්‍රේල් 25ට කල් දාලා තියෙනවා අප්‍රේල් 25ට කල් දාපු මගුල මගුල කියන්නේ මංගල්‍ය මොන මංගල්‍යද ජාතික ජනබලවේගයයි මේ රටේ ජනතාවයි අත්වල් බෙදගන්න මාලිමාවේ මංගල්‍යය මේ මංගල්‍යය තමයි කල් දාන්නේ මේක දැන් දවස ගානේ කල් දදා යනවා පින් ජනාධිපති අපි කියනවා එයාට මගුල මේ විදිහට කල් දැම්මොත් කපුව කපෝති කරලා තමයි මේ සෙල්ලම නතර වෙන්නේ ආයේ ඒක දෙකක් නැහැ මෙහෙම කල් දාන්න බෑ
මේක ඔට්ටු නෑ මේක ඔට්ටු නෑ මේක නිකන් දැන් මේක නිකන් වෙලා තියන්නේ ටික තේරෙන උදාහරණයකින් කියනවා නම් අර ලෝකයේ තියෙනවා ප්‍රශ්න විචාරාත්මක වැඩසටහන ලංකාවෙත් ඇතම් නාලිකා අපි දැකලා තියෙනවා ඒ වට්ටෝරුවේ ප්‍රශ්න විචාරාත්මක වැඩසටහන් තියෙනවා මුළු ලෝකේ පුරාම තියෙනවා එක තියෙනවා මේ හොට් සීට් එක කියලා එකක්. ඒ හොට් සීට් එකට නිකන් එන්න බෑ. ඒකටත් යම්කිසි ප්‍රශ්නයකට ක්ෂණික උත්තරයක් දීලා එන්න ඕනේ. හැබැයි දැන් මේක හාදේ මේ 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 ප්‍රශ්න විචාරාත්මක වැඩසටහනයි ලංකාවේ මේ මොහොතේ දේශපාලන සන්දර්භයයි නිකන් පොඩ්ඩක් සමපාත කරලා කතා කරොත් එක හාදේක් දැන් මේ හොට් සීට් එකට ඇවිල්ලා තියෙනවා සෙල්ලමඩ සෙල්ලමක් දාලා. සෙල්ලමඩ සෙල්ලමක් දාලා වෙන මොකද්ද ස්විච් එකක් ඔබලා පොර ඇවිල්ලා එකපාරට හොට් සීට් එකට ඔර හදනවා දැන් මොනා හරි මේ ලොකු දෙයක් දිනා ගන්න. අර අර ප්‍රශ්න විචාරාත්මක තරගයෙන් ඉතින් යම්කිසි ලොකු තෑගි මුදලක් තමයි දිනා ගන්න. නේද? මිනිහත් හදනවා දැන් මොනා හරි දිනා ගන්න මේකේ. ඔබද ජනාධිපති මමද ජනාධිපති වගේ එකක්ද දන්නේ නැහැ. ඒ වගේ එකක් දිනා ගන්න හදනවා. හැබැයි දැන් මිනිහට ඒක දිනා ගන්න අවශ්‍ය කරන වැඩේ කරගන්න බැරුව තමයි මේ එක එක සෙල්ලම් දාන්නේ. මිනිහා මුලින්ම අර ඒකේ තියෙනවා එක ඔප්ෂන් එකක් කෝල ෆ්‍රෙන්ඩ් අවස්ථාව. යාළුවන්ට කතා කරලා හනවා දැන් මම මොකද කරන්න ඕනේ? ඉතින් යාළුවෝ කියන සර් ඔයා දැන් මේ වෙලාවේ නම් ඡන්ද තියන්න එපා. කවුද යාළුවෝ? අනේ අර කුල්ල කුජීත වෙච්චි මේ පක්ෂවල නම් නම් කියන්නේ නැහැ මම මයික් වලින් අපරාධේ පබ්ලිසිටි දෙන්න හොඳ නැති හින්දා. අර 134 අර ඡන්ද දීපු පාර්ලිමේන්තුවේ 134 ආ කපෝති වෙලා කුජීත වෙච්ච 134 යාළුවෝ ටික කියනවා කෝල ෆ්‍රෙන්ඩ්ස් අවස්ථාවේදී ඒගොල්ලෝ කියනවා එපා එපා මේ වෙලාවේ ඡන්දේ තියන්න එපා කියලා. ඊට පස්සේ මිනිහා බලනවා මේක 50-50 කරගන්න පුළුවන් තරම් බාගෙන 50-50 අවස්ථාව අරගෙන බලනවා. 50-50 අවස්ථාව අරගෙන බැලුවත් පොරට බාගන්න පුළුවන් වෙන්නේ අර හැමදාම බාන සෙට් එක විතරයි. මෙන්න ඉන්නවා කවදාවත් බාගන්න බැරි බුලට් එකේ මාලිමාව අනිත් පැත්තේ දැන් ඒ ප්‍රශ්න ඒ ඔප්ෂන් එකක් ඉවරයි 50-50 හරියන්නේ නැහැ දැන් එයාට තියෙන්නේ තව එක ඔප්ෂන් එකයි වෙන ඔප්ෂන් නැහැ ඉතින් ඒ තමයි ask the audience ask the audience අවස්ථාව මෙන්න ඔඩියන්ස් එක රට පුරා පෙළ ගැහෙන්නේ ඔඩියන්ස් එක හොට් සීට් එක වටේට හොට් සීට් එක වටේට එන්නේ මාලිමාවේ ඔඩියන්ස් එක උත්තරය අහපු දවසට මහත්තයෝ හොට් සීට් එක හොට් ප්ලේට් එක කරන උත්තරය දෙනවා මේ රටේ මිනිස්සු හොට් ප්ලේට් එක බවට පත්තන එක එයා දන්නවා ඒ හින්දා මිනිහා ඒ ඔප්ෂන් එකට යන්නේ නැහැ ආස්දි ඔඩියන්ස් එකට යන්නේ නැහැ ඒක තමයි උපාය මාර්ගය ඉතින් මේක නිකන් දිය කරන්න මේක නිකන් බොඳ කරන්න මේක නිකන් දියාරු කරන්න නිකන් නේද අර ක්ලච් එකේ තියාගෙන පද්ද පද්ද ඉන්නවා මේ අපේ අර ප්‍රයිවට් බස් වල සහෝදරු ඉන්නේ පොඩ්ඩක් අර කලත්ත කලත්ත ඉන්නේ පොඩ්ඩ යනකොට යන්නේ එහෙම තමයි එන්න තු මේ මැච් එක ගහන්න බෑනේ ඒ වගේ දැන් මෙයා මේ මේ මැතිවරණ වලටත් එහෙම සෙල්ලමක් කරන්න හදනවා ඒක ඔට්ටු නෑ කියන්නේ වෙන මොකුත් නෙමෙයි වික්‍රමසිංහ රාජපක්ෂ දෙබෑයන්ට අපි කියනවා මේ දුර්දාන්ත පාලකයන්ට අපි කියනවා මේ රටේ ජනතාව තීරණයක් අරගෙන ඉවරයි ඒ තීරණය වෙන මොකක්වත් නෙමෙයි මෙන්න තීරණය මාලිමාව තමයි තීරණය මේ තියෙන්නේ ලකුණ මේකට තමයි බය දිශාව පෙන්වන ලකුණට දිශාව පෙන්වන යන්ත්‍රයට තමයි මෙයා බය ඇයි මම්මුලා කරන්න ලේසි මේක තියෙන තාක්කල් මම්මුලා කරන්න අමාරුයි එහිඳ මම්මුලා කිරීමේ සෙල්ලම කරන්න නම් මේකට ඉඩ දෙන්න බෑ ask the audience නේද audience එකෙන් විමසීමේ අවස්ථාව ආපු ගමන් මිනිස්සු කියනවා මහත්ව අපි මේකට මේ පාරත් මාලිමාවට ඊළඟ පාරත් මාලිමාවට පළාත් පාලන මැතිවරණය තිබ්බත් වෙන ඕන මැතිවරණයක් තිබ්බත් 25 නෙවෙයි කවද තිබ්බත් මුළු රටම මාලිමාවට ඉතින් මේ තියන්නේ ask the audience මිනිහා මේවා live එකේ බලන් ඉන්නේ තියයිද කොචන්ද
tiyanne habai ara sahodara sahodariyan kiwwa wage oh meti sabaye satana thurui mahapare satana thurui eka nisa mahapare satan karala prajatantrawadi ayita indina ganna malimawa sudanam jathika janabalavege sudanam eka nisa api kiyenawa me rate palakinta parissave e wagema api me rate janayata kiyenawa me kal ganne ka athule me kal ganne ka athule ugul latawandida thiyena ugul kīpayak katawandida thiyena mokakda eka ugulak tamai apiwa nikan mammula karana ekara man issala kiyebu e mammula kirimata vivida turumpu gahanna puluwam vivida allas waradana denna puluwam maadhya balaya dana balaya rajya balaya pawichcha karala mola hodanna puluwam api dannawa ehema sellan dan kriyaatmaka wenawa rajya maadhya saha wenat maadhya e wageema wenat samaaja maadhya pawichcha karamin me mola sedime kriyaawaliya diyatthuvin pawathino egalo hithunawa me mole hodala තව ටිකක් කල් අරගෙන සෙල්ලම දිනන්න පුළුවන් කියලා. ඒ වගේම ඊළඟ උගුල තමයි ප්‍රකෝපයට පත් කරනවා. මාලිමාවට ඡන්දය දෙන්න සූදානමින් ඉන්න මෙරටේ ජනයාව ප්‍රකෝපයට පත් කරනවා. අපි ඒවා දකිනවා සමාජ මාධ්‍යවල නේද? අපහාස උපහාස ඒගොල්ලෝ හිතනවා මේ අපිට උපහාසයක් තේරෙන්නේ නැති අය කියලා. අපි අපහාසෙත් දන්නවා උපහාසයේ අපහාසයේ වෙනසක් දන්නවා. ඒගොල්ලෝ හිතනවා අපි පොඩ්ඩක් ප්‍රකෝප කරවන්න. එහෙනම් ඒවට අහු වෙන්න හොඳත් නැහැ. ඒවට අහු වෙන්න හොඳත් නැහැ. එහෙනම් ඔය සමාජ මාධ්‍යවල ඉන්න අපේ සහෝදර සහෝදරියන් චුට්ටක් ඒ ආબોධේනුත් ඉන්න ඕනේ. නේද? ස්මාර්ට් ෆෝන් එකේ වගේම ඔළුවත් පොඩ්ඩක් ස්මාර්ට් කරගන්න ඕනේ අපි නැත්තම් අමාරුයි. නැත්තම් අපිට තරහ යනවා. නේද? ආ මුන් එක්කෝ අපිට මෙහෙම කියනවා කියලා ඊට පස්සේ රණ්ඩු කරනවා කමෙන්ට් වලින්. නෑ අපි මොනවටද එහෙම රණ්ඩු කරන්නේ? අපිට තියෙන අපේ දේශපාලන අදහස හරියට කියන්න විතරයි. කිසිවෙකු සමග රණ්ඩුවක් නෑ. දේශපාලන අදහස හරියට කියන්න අපි ලැස්ති හරියට කියන්නේ ඒක දැන් අපේ සමාජ මාධ්‍ය ජාලවල කමෙන්ට් කරනකොට අපිත් දැන් ඒ ඉවසීම නේද ඒ ස්මාර්ට් ගතිය තියාගන්න පටන් ගන්න ඕනේ නැත්තම් මේ ප්‍රකෝප කරවල මේ මැච් එක දිනන්න හදනවා තරහ ආරම්භය ඒ වගේම ඊළඟට හදනවා ප්‍රචණ්ඩත්වයේ පැත්තට අපි යවන්න ප්‍රචණ්ඩත්වයේ උගුල අටවනවා නේද ප්‍රකෝප කරුවට පස්සේ මිනිස්සු දැන් පාරට බහලා දැන් මේ ප්‍රචණ්ඩ වෙයි අරවා මේවා මේ අලාභහානි ගිනිතියයි ජීවිතහානි කරයි කියලා නෑ ඒ උගුලට අහු වෙන්නත් බෑ ඒකත් ඔට්ටු නෑ ඒගොල්ලෝ හරි ආසයි අපි ප්‍රචණ්ඩ වෙනවට ඒගොල්ලෝ හරි ආසයි අපි ප්‍රචණ්ඩත්වයේ වැළඳ ගන්නවට අපි කියනවා නෑ දුර්දාන්ත පාලකෙයිනි අපි ඒ ගුලිය කන්නේත් නෑ අපි ඉතාම ප්‍රජාතන්ත්‍රවාදී විදිහට සටන කරන්න ලෑස්ති ප්‍රජාතන්ත්‍රවාදී විදිහට මොකද්ද ඊළඟ උගුල තමයි නිවට කමේ උගුල ඔව් අපි මම්මුලා වෙන්නෙත් නැහැ තමයි ඔව් අපි ප්‍රකෝපයටපත් වෙන්නෙත් නැහැ තමයි ඔව් අපි ප්‍රචණ්ඩත්වයට යන්නෙත් නැහැ තමයි හැබැයි වරද්ද ගන්න එපා නිවට කමට වැටෙන්නේ නැහැ ප්‍රවේගවත්ව සටන් කරන්න අපි ලෑස්ති සිය දහස් ගුණයකින් ප්‍රවේගවත්ව සටන් කරන්න අපි ලෑස්ති එහින්දා ඒ ප්‍රවේගය හරියට ගණන් හදාගනින්නලා ඒ ප්‍රවේගය හරියට ගණන් හදාගනින්නලා මොකද ජනතා බලයත් එක්ක තමයි ජාතික ජන බලවේගය නැගී සිටින්නේ එහින්දා අපි වික්‍රමසිංහ රාජපක්ෂ මේ දුර්දාන්ත පාලකයන්ට කියනවා මෙතන නටන්න මෙතනයි වේදිකාව මෙතන නටන්න එන්න ඔය තැන් තැන් වල කරන රිලා නැටුම් නටන්න එපා ඔය එක එක කොමිසම් ආ වෙනත් වෙනත් ආයතන ඒ වගේ ඔය එක එක මුද්‍රණාල ආ ඔය වගේ ආයතන වල ඉන්න තමන් ගීත්තෝ දාගෙන රිලා නැටුම් කරන්න එපා මෙතන නටන්න ජනතාව ඉදිරියේ නටන්න නැටුම කියනකොට මේ කතාව කියලා බහින්නම් තව සහෝදර සහෝදරියන් ගණනාවක් ඉන්නවා විතරක් කතා කරලා හරියන්නේ නැහැනේ නේද අර මිත්‍ර කපුගේ සහෝදරයා ආව අර පොතක් තිබුණා කම්පන ගුණදාස කපුගේ මහත්තයා ලියපු පොත ඒ පොතේ පෙරලලා බැලුවාම ඒකේ තියෙනවා සබද අපි කඳු නොවෙමු උනුන් පරයා නැගෙන සුනිල දිය දහර වෙමු එකම ගගකට වැටෙන මේ ඉන්නේ සුනිල දිය දහරේ හිඳ අපි මේ උනුන් පරයා නැගෙන වෙනුවට අපි අනිත් සහෝදර සහෝදරයන්ට අවස්ථාව දෙන්න ඕනේ මේ කතාව කියලා බහිනවා මේ කතාව කියලා බහිනවා නැටුම කියද්දී මේ ඊයේ පෙරේදා අපි දැක්කා ඔස්කා සම්මාන උළෙලේ ඉන්දියානු චිත්‍රපට ගීයකට සම්මානයක් හම්බුණා බලපුවා ඉන්නවද
නාටු කියලා රසර සින්දුව නටන්න මේ දැන් නටන්න බෑ ඉතින් වෙලාවක අපි නටමු ඕන ඒක තියෙන්නේ RRR කියන චිත්‍රපටිය තෙලිඟු චිත්‍රපටිය අපි බැලුවා මොකද මේ RRR කියන එකේ තේරුම කියලා R කියන්නේ පළවෙනි R අකුර තමයි රයිස් කියන්නේ බත් නෙමෙයි රයිස් නැගී සිටීම සන්රයිස් කියන්නේ නැගෙනවා ඊළඟ R එක මොකක්ද දැන් මේ චිත්‍රපටිය ඇවිල්ලා බ්‍රිතාන්‍ය අධිරාජ්‍යවාදීන්ට විරුද්ධව ඉන්දියානු නිදහස් සටනත් එක්ක එන කතාව ඊළඟ R එක තමයි රෝ ROR රෝ කියන්නේ ගර්ජනාව ඊළඟ R එක තමයි රිවෝල්ට් ඒ කියන්නේ අපේ පතන අති විශාල සමාජ වෙනස දැන් අපි කියනවා ඔය පාලකයන්ට නටන්න එන්න දිනුම දිනනකන් නටන්න අපි ලෑස්ති ඒගොල්ලෝ දැක්ක RRR ඒගොල්ලෝ දැක්ක මාලිමාවේ නැගීම රයිස් ඒගොල්ලෝ දැක්ක ජනතා ගර්ජනාව රෝ ඒගොල්ලෝ දන්නවා ඊළඟ R එක ජනතාව මේ සමාජය වෙනස් කරනවා ඒකට බයයි හැබැයි අපි කියනවා උඹලට කොන්දක් තියනා නම් වරෙල්ලා දිනනකන් නටන්න දූවිලි ඇවිස්සනකන් නටන්න අපි ලෑස්ති මාලිමාවේ අපි ලෑස්ති ඒක නිසා ආදරණීය හෝමාගම ජනතාවනි මැතිවරණය කවදා තිබුණත් කුමන මැතිවරණයක් තිබුණත් අපි දන්නවා අපට ඔබ විශ්වාසයි ඔබේ ආදරය අපට විශ්වාසයි ඔබේ ආදරය ඔබේ ප්‍රේමය ඔබේ සෙනෙහස හදවත අපට විශ්වාසයි අපි දන්නවා ඔබ මාලිමාව සමග අත්වල් බැඳගෙන ඉන්නේ ඔබේ තීරණයේ වෙනසක් නැහැ තවද ඡන්ද තිබුණත් මොන ඡන්ද තිබුණත් ඔබේ තීරණයේ ඉන්නවා ඒ වගේම තව දුරටත් මේ කාලය පාවිච්චි කරලා අප ළඟට එන්න නොහැකි වුණු තවමත් ප්‍රබාද වුණු අම්මා තාත්තා සහෝදර සහෝදරයන් ඉන්නවා නම් යන්න හොයාගෙන මාලිමාවේ ආරංචිය කියන්න ගෙයක් ගෙයක් ගානේ යන්න ගමක් ගමක් ගානේ යන්න බස් පොලේ කඩපිලේ වැඩපලේ සති පොලේ හැම තැනම මාලිමාවේ පණිවිඩ අරගෙන යන්න හෝමාගම ඔබට ශක්තිය ලැබේවා ධෛර්ය ලැබේවා ජාතික ජන බලවේගයට ජය වේවා කියා ප්‍රාර්ථනා කරමින් මගේ වචන ස්වල්පය අවසන් කරනවා ස්තුතියි එන් ජවයෙන් ශක්තියෙන් මේ රැලිය ආමන්ත්‍රණය කළ ජාතික ජනබල වේගයේ කොළඹ දිස්ත්‍රික් විධායක සභික ප්‍රවීණ මාධ්‍යවේදී සාහිත්‍යවේදී විමල් කැටපේ ආරච්චි සහෝදරයාට බොහොම ස්තුතියි කැටපේ ආරච්චි සහෝදරයා කිව්ව විදිහටම මන්මුලා කරන ලද මේ සමාජයට රටට නායකත්වයේ දෙන්නට නිවැරදි මාවත ගෙන යන්නට ජාතික ජන බලවේගය මාලිමාව සූදානම් ඒ සූදානමේ පණිවිඩය රටේ සිවුකුණටම දැන් ඒ අවසානයි ඒ වෙනුවෙන් මුළු දෙන හෝමාගම රැළිය මීළඟට ආමන්ත්‍රණය කරන්නට මා ආරාධනා කරන්නේ ඔහුටයි ජාතික ජන බලවේගයේ නීතිචයන් හැටියට ප්‍රජාතන්ත්‍ර විරෝධී මේකාධිපති ගමනට කවදත් ඒ තමන්ගේ නීතිමය දායකත්වය ශක්තිය එකතු කරමින් කවදත් ප්‍රජාතන්ත්‍රවාදී අයිතිය වෙනුවෙන් ඔවුන් මේ භූමියේ සටන් කරා ජාතික ජන බලවේගයට ඒ නීතිචයන්ගේ සහය එකතු කරමින් හැමදාමත් රටේ ජනතාවගේ පැත්තේ සිට නීතිය ක්‍රියාත්මක කරන්නට ප්‍රජාතන්ත්‍රවාදී අයිතිය ක්‍රියාත්මක කරන්නට ඔවුන් එදත් අදත් හෙටත් ඔබත් සමග අත්වැල් බැඳ ගන්නවා ඒ නීතිඥ ප්‍රජාවේ ශක්තිය එකතු කරමින් මීළඟට ඔබ සැම ආමන්ත්‍රණය කරන්නට මේ ඇරියුම හෝමාගම ප්‍රාදේශීය සභා මාලිමා අපේක්ෂක එවැගේම ජාතික ජන බලවේගයේ කොළඹ දිස්ත්‍රික් විධායක සභික නීතිඥ සුසන්ත දොඩාවත් සහෝදරයාට ඇරියුම ඔබ සැම ආමන්ත්‍රණය කරන්නට වැඩමව වදාළ ගරුතර මහා සංඝරත්නය ප්‍රමුඛ අනිකුත් පූජකතුමන්ලාගෙන් අවසරයි ඒ වගේම වේදිකාවේ සිටින ජාතික ජන බලවේගයෙන් කොළඹ දිස්ත්‍රික්කයේ පළාත් පාලන ආයතනයන් සඳහා නායකත්වය දෙන ඒ ආදරණීය සියලු සහෝදර සහෝදරියන්ගෙන් ඒ වගේම කලාකරුවන් ඇතුළු
වේදිකාවේ සිටින සියලු දෙනාගෙන් අවසරයි. ඒ වගේම මේ කාෂ්ඨක අවුවේ හෝමාගමට ආදරය අරගෙන මේ ස්ථානයට පැමිණි මේ ආදරණීය අම්මා තාත්තා සහෝදර සහෝදරියන් ඇතුළු සියලු දෙනාගෙන් අවසරයි. අද 2023 මාර්තු 19 වෙනිදා පළාත් පාලන මැතිවරණය පහුගිය 9 වෙනිදා පැවැත්වීමට දීන නියම වෙලා තිබුණා. නමුත් ප්‍රජාතන්ත්‍ර විරෝධී විදිහට නීති විරෝධී විදිහට රනිල් රාජපක්ෂ ප්‍රමුඛ පාලනය ඒ ජනතාවගේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතිය ජනතාවගෙන් උදුරගෙන තියෙනවා. හැබැයි මේ වෙලාවේ අපි රනිල් රාජපක්ෂ ප්‍රමුඛ මේ පාලනයට කියනවා මේ මැතිවරණය කල් දාන දවසක් දවසක් ගානේ පැයක් පැයක් ගානේ විනාඩියක් විනාඩියක් ගානේ ජාතික ජනබලවේගයේ කියන මේ මහා වෘක්ෂය අතු ඉතිලමින් වැඩෙනවා. ඒක තමයි අද මේ හෝමගමට පැමිණලා ඉන්න මේ ආදරණීය ජනතාව මේ ජන වරමක් නැති ජන බලයක් නැති පාලකයන්ට එකහනින් කියන්නේ. අපි මේ ප්‍රදේශ පුරා යමින් කොට්ටාස සභා පිහිටවමින් ජාතික ජනබලවේගයේ වටා ජනතාව රැස් කරමින් සිටින අවස්ථාවක් මේක. අපි දැක්කා ඒ අපේ කොට්ටාස සභා පිහිටවන අවස්ථාවල ඒ සෑම කොට්ටාස සභාවකටම ඒ ප්‍රදේශයේ පන්සල්වල ඒ නායක ස්වාමින් වහන්සේලා වැඩම හිටියා. උන්වහන්සේලා මොකද්ද ප්‍රකාශ කළේ? උන්වහන්සේලා ඒ ප්‍රදේශවල ජනතාවගෙන් ඉල්ලා සිටියා ජාතික ජනබලවේගය වෙනුවෙන් පෙනී සිටිනවා ඇරෙන්න, ජාතික ජනබලවේගයේ පාලනයක් මේ රටේ ස්ථාපිත කරනවා ඇරෙන්න, වෙන විකල්පයක් මේ රටට නැහැ කියලා. දැන් මොකද්ද සිද්ධ වෙලා තියෙන්නේ? මේ රටේ විශ්වවිද්‍යාල ආචාර්යවරු ජාතික ජනබලවේගයත් එක්ක හිටගෙන ඉන්නවා. රනිල් රාජපක්ෂ මොනවා කරන්නද? මැතිවරණේ කල් දානවා ඇරෙන්න. මේ රටේ විද්වතුන්, මේ රටේ කලාකරුවන් ත්‍රිවිධ හමුදාවල විශ්‍රාමලත් නිලධාරීන් විශ්වවිද්‍යාල ශිෂ්‍යයන් පුද්ගලිකාංශයේ රාජ්‍යාංශයේ සේවකයන් ඒ වගේම මේ රටේ සමස්තයක් විදිහට සියලු ජනතාව ජාතික ජනබලවේගයේ වටා අත්වැල් බැඳ ගනිද්දී අනික් සියලු වේදිකාවල ජාතික ජනබලවේගයට එරෙහිව අවලාද නැගෙද්දී රනිල් රාජපක්ෂ ප්‍රමුඛ මේ බලයක් නැති පාලකයෝ මැතිවරණ කල් නොදා මොනව කරන්නද? හැබැයි මේ ජනතාව මේ පාරට ඇවිල්ලා මොකද්ද මේ පාලකයන්ට කියන්නේ? මේ විදිහට දිගින් දිගටම නීති විරෝධී විදිහට ප්‍රජාතන්ත්‍ර විරෝධී විදිහට මැතිවරණ කල් දමමින් ජනතාවගේ මේ අයිතිය උදුරා ගැනීමට එරෙහිව නැගෙන හඬ තමයි මේ ජනතාව පෙන්නමින් තියෙන්නේ. ඒ නිසා අපි රනිල් රාජපක්ෂ ප්‍රමුඛ මේ ආණ්ඩුවටත් ඔවුන්ගේ හෙංචයියලාටත් කියනවා මේ සටන අපි අධිකරණයේදී හරි පාරේදී හරි ප්‍රජාතන්ත්‍රවාදී ලෙස දිනන එක දිනනවාමයි පුළුවන් නම් නවත්තලා පෙන්වන්න කියලා අපි අභියෝග කරනවා. ආදරණීය අම්මේ තාත්තේ සහෝදරයා සහෝදරිය මේ හෝමගම ප්‍රදේශයේ අපි දන්නවා මේක මැතිවරණ ඉතිහාසය ගත්තහම ඓතිහාසික පුරවරයක්. ගෝඨාභය රාජපක්ෂ බලයට ගේන්න පොහොට්ටුවට ඓතිහාසික ජනවරමක් ලබා දුන්නු හෝමගම පිරෙන්න තමයි අද මේ අපි ජනතාව රැස් කරලා තියෙන්නේ. අද එදා මේ රට ගොඩනගයි කියන සද්භාවී අපේක්ෂාවෙන් ඒ කණ්ඩායමත් එක්ක එකතු වෙලා ඔවුන්ට සහය දීපු ඒ වෙනුවෙන් පෙනී සිටපු තරුණ ප්‍රජාව මේ හෝමගම ආදරණීය ජනතාව අද මාලිමාව වටා එකතු වෙලා ඉවරයි කියන එක අපි මේ වෙලාවේ කියනවා. ඒක තමයි මේ වේදිකාව ඉස්සරහා මේ පිරී ගිහිල්ලා තියෙන හිස් වලින් පේන්නේ. අපි දන්නවා අද අපි අධිකරණවල කටයුතු කරනකොට විශේෂයෙන් මේ හෝමාගම බල ප්‍රදේශයේ මම මේක විශේෂ අවස්ථාවක් කරගන්නවා. හෝමාගම කඩුවෙල කැස්බෑව අවිස්සාවේල්ල නුගේගොඩ මේ අධිකරණයන්හි නීතිඥ ප්‍රජාව සම්බන්ධයෙන් මේ වෙලාවේ කියන්න ඕනේ
අද වෙනකොට මේ සමස්ත නීතිඥ ප්‍රජාවෙන් 80%කට වඩා මාලිමාව සමග හිට ගන්නවා ඒ සම්බන්ධයෙන් සහතිකයක් දෙනවා අපි ඔවුන් ඔවුන්ට එදිනෙදා හම්බෙන සියලු සේවාදායකින් දැනුවත් කරමින් මේ ව්‍යාපාරයට සම්බන්ධ වෙලා ඉන්නවා ඒ වගේම අපිට දෛනිකව හම්බ වෙනවා හෝමාගම පොලිසිය කොට්ටාව පොලිසිය මීගොඩ පොලිසිය පාදුක්කේ පොලිසිය අතුරුගිරිය පොලිසිය මේ අධිකරණ බල ප්‍රදේශයේ ඉන්න පොලිස් නිලධාරී මහත්තුරු මේ භූමියේ ඉන්න ආරක්ෂාව සපයන්න මොකද්ද උන් කියන්නේ මේක නවත්තන්න නැතුව අරගෙන යන්න ඉස්සරහට එන්න බැරි වුණාට මාලිමාවත් එක්ක අපි ඉන්නවා මාලිමාවේ ජයග්‍රහණය වෙනුවෙන් මේ සියලු පොලිස් නිලධරුවන් වගේම ත්‍රිවිධ හමුදාවේ මේ වන විට රාජකාරී කරන සියලු දෙනා ඉන්නවා කියන එක උන් හැම වෙලාවෙම ප්‍රකාශ කරනවා ඒ වගේම රාජ්‍ය ආයතනවල සේවකයෝ අපිට දෛනිකව හම්බ වෙනවා උන් හැම වෙලාවෙම අහන්නේ ඊළඟට මොකද කරන්නේ වෙලාව කියන්න අපි පාරට බහින්න ලෑස්ති එහෙනම් අපි මේ වෙලාවේ මේ සියලු මේ හෝමගම පුරවරය ඇතුළු කොළඹ දිස්ත්‍රික් සියලු ආදරණීය ජනතාවට කියනවා වෙලාව වෙවිලා තියෙන්නේ පාරට වරෙල්ලා මේ ආණ්ඩුව ගෙනියන ප්‍රජාතන්ත්‍ර විරෝධී ජනතාවගේ අයිතිවාසිකම් අහිමි කරන මේ ක්‍රමය අවසන් කරලා මාලිමාව වටේ බලේ ක්‍රෂ් කරලා මාලිමාවේ පාලනයක් මේ රටේ ස්ථාපිත කරන්න පාරට එන්න කියන ආරාධනාව අපි මේ වෙලාවේ කරනවා හෝමාගමට ඇවිල්ලා ලොකු කතන්දර කියලා සෙල්ලම් දාපු බන්දුන ගුණවර්ධනලා හෝමගම දැන් දකින්න ඉන්නවද නෑ බන්දුලලට දැන් හෝමගමට එන්න බෑ බන්දුලලට පල්ලෙහැන් හිටපු ප්‍රාදේශීය සභා පොහොට්ටු අපේක්ෂකයන්ට නාම යෝජනා දෙන්න බැරි වෙලා තියෙන්නේ අඩුම ගානේ තමන්ගේ ලයිස්තුව හදා ගන්න බෑ මෙවැනි තත්ත්වයක් තුල ජනතාව අතරට ඇවිල්ලා දේශපාලනය කරන්න බැරි යල්බැන ගිය ජනතාව අතරින් අහෝසි වෙච්ච දේශපාලඥයින්ට අපි කියනවා ඇවිල්ලා බලපාලා හෝමගම ජනතාව අද හෝමගමට ඇවිල්ලා තියෙන්නේ මේ ඇවිල්ලා තියෙන්නේ උඹලගේ කල්ලිකුත් වෙච්ච බලය ඉවර කරලා ජනතා බලයක් ගොඩනගන්න කියලා පරිවිඩේ අපි මේ වෙලාවේ දෙනවා ඒ නිසා හෝමාගම ප්‍රාදේශීය සභාවට ප්‍රාදේශීය සභාවක් කියන්නේ මොකද්ද ප්‍රාදේශීය සභා සභිකයෙක් කියන්නේ කවුද කියන එක සම්බන්ධයෙන් අවුරුදු 20කට වඩා ආදර්ශයක් සපයපු අපේ ආදරණීය අරුණ පණාගොඩ සහෝදරයාගේ නායකත්වයෙන් අපි ටීම් එකක් දාලා තියෙනවා අපි ටීම් එකක් දාලා තියෙනවා පුළුවන් නම් හැප්පිලා බලමු එළබෙන පළාත් පාලන මැතිවරණය කවදා තිබ්බත් උඹලා එක කොච්චර කල් දැම්මත් මේ හෝමගම ප්‍රාදේශීය සභාවේ බලය අරුණ පණාගොඩ සහෝදරයාගේ නායකත්වයෙන් යුක්තව අපි පිහිටවනවා කියන එක මේ අවස්ථාවේදී කියනවා ඒ නිසා ආදරණීය අම්මේ තාත්තේ ඉදිරි කාලයේ අපිට තීරණාත්මක කාලයක් මේ සටන අපි නවත්තන්නේ ඒක පාරේද අධිකරණයේද ඉන් පිටතද ඒ සටන අපි ගෙනියනවා මේ සටන මාලිමාවේ ජයග්‍රහණයෙන් අවසන් වෙනතුරු ගෙනියනවා කියන එක ප්‍රකාශ කරමින් මාලිමාවට ජය වේවා මාලිමාවට ජය වේවා මාලිමාවට ජය වේවා බොහොම ස්තුතියි සියලු දෙනාට ඒ ඔබ සැම ආමන්ත්‍රණය කළ හෝමාගම ප්‍රාදේශීය සභා මාලිමා අපේක්ෂක ජාතික ජනබල වේගයේ කොළඹ දිස්ත්‍රික් විධායක සභික නීතිඥ සුසන්ත දොඩාවත්ත සහෝදරයාට බොහොම ස්තුතියි. වාසිදායක තත්වයන් යන කොන්දේසි මත පමණක් අරගලගෙන ගියේ නම් ලෝක ඉතිහාසයේ නිර්මාණය කිරීම අතිශයින් අපහසු කටයුත්තක් විය හැකිව තිබුණි. ඔව් අපි විශ්වාස කරනවා අභියෝග පැමිණෙනවා සමාජය වෙනස් කරන්න යන සෑම මොහොතකම ඊට අකුල් හෙලන ඊට වංගු දාන බලවේග ක්‍රියාත්මක වෙනවා අපි විශ්වාස කරනවා ඒ බලවේග මේ මොහොතේදී තව තව ශක්තිමත් වෙමින් ප්‍රජාතන්ත්‍ර වාදය අකුලන්නට ප්‍රජාතන්ත්‍ර විරෝධී කටයුතු කරන්නට සූදානම් වෙනවා අපි විශ්වාස කරනවා ඉතිහාසය නිර්මාණය වන්නේ ධෛර්ය සම්පන්න මිනිස්සු ඒ අරගලය ජයග්‍රහණය දක්වා අරගෙන ගිය නිසා එම නිසා අපිට විශ්වාසයක් තිබෙනවා
ඉතිහාසයට අලුතින් පරිච්ඡේදයක් එකතු කරන්නට ඔබ අප සැම ජාතික ජනපයගේ සමග සූදානමින් සිටිනවා. එසේනම් ඒ ශක්තිය මුළු දෙන මේ හෝමාගම ජන රැළිය මීළඟට ආමන්ත්‍රණය කරන්නට මා ආරියොම් කරන්නේ ඔහුටයි. පුරා දශක තුනකට අධික කාලයක් ලාංකීය දේශපාලන භූමියේ පූර්ණ කාලීන සමාජිකයෙකු හැටියට එවැගේම තමන්ට පැවරෙන වගකීම මොන ආකාරයෙන්ද ඒ සියලුම ආකාරයෙන් සැබෑ ලෙසම මහජන නියෝජිත වගකීමට කරවර දෙමින් කවදත් වංචාවට දූෂණයට එරෙහිව අභීතව කටයුතු කරමින් ඒ වෙනුවෙන් ජාතික ජන බලවේගයට හැමදාම ශක්තිය උකුත කරන ආදරණීය සහෝදරත්වය කැස්බෑව නගර සභා මාලිමා අපේක්ෂක කණ්ඩායම් නායක හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී ලක්ෂ්මන් නිපුරාරච්චි සහෝදරයාට යැරෙමු ඔබ සැම ආමන්ත්‍රණය කරන්නට. ගෞරවනීය අපේ හාමුදුරන් වහන්සේලා ඇතුළු පූජ්‍යපක්ෂයන් අවසරයි. වේදිකාවේ නියෝජනය වන ජාතික ජනබලවේගයේ ජාතික විධායක සභාවේ සහෝදර සහෝදරියන් එවැගේම කොළඹ දිස්ත්‍රික් විධායක සභාවේ සහෝදර සහෝදරියන් ඒකම අපේ කලාකරුවන් රාශියක්ම ඉන්නවා. ඒ සියලු කලාකරුවන් ඇතුළු හෝමගම ඒ ප්‍රාදේශීය සභාව නියෝජනය කරන අපේක්ෂක කණ්ඩායමේ සහෝදර සහෝදරියන් හෝමගම මේ නගරයට එකතු වී සිටින ආදරණීය මව්වරුන් පියවරුන් සහෝදර සහෝදරියන් ඔබ සියලු දෙනාගේම අවසරයි. ඡන්දේ 25 වෙනිදා නැහැ. කලබල වෙන්න එපා. නිල වශයෙන් තීරණය කරලා නැහැ. හැබැයි මට ඒක මට කියන්න පුළුවන්. මට කියන්න පුළුවන් සාක්ෂියක් තියෙන නිසා තමයි මම ඒක කියන්නේ. කොළඹ දිස්ත්‍රික් සම්බන්ධයෙන් කරන කමිටුවට අනුර දිසානායක සහෝදරයා නියෝජනය කරමින් සහභාගී වෙන්නේ මම. එසා කොළඹ දිස්ත්‍රික් සම්බන්ධයෙන් කරන කමිටුවට සහභාගී වීම සඳහා මැසේජ් එක එන්නේ මට. මට දැන් මැසේජ් එකක් ආවා. කොළඹ දිස්ත්‍රික් ලේකම් කොළඹ දිස්ත්‍රික් ලේකම් කේජී විජේසිරි මහත්තයා. එතකොට දිස්ත්‍රික් ලේකම් කේජී විජේසිරි මහත්තයා නිකම්ම නිකම් දිසාපතිතුමා විතරක් නෙමෙයි. එයා කොළඹ තේරීම් බාර නිලධාරී. කොළඹ තේරීම් බාර නිලධාරී විජේසිරි මහත්තයා මට දැන් මැසේජ් එකක් එව්වා. වට්ස්ඇප් පණිවිඩයක් එව්වා. අප්‍රේල් 25 කොළඹ දිස්ත්‍රික් සම්බන්ධීකරණ කමිටුවට එන්න කියලා. දැන් තේරීම් බාර නිලධාරීතුමා සම්බන්ධීකරණ නිලධාරීන්ගේ සම්බන්ධීකරණ කමිටුව කොහොමද කරන්නේ? අප්‍රේල් 25 අප්‍රේල් 25 ඡන්දෙදි මේක මාර හොරාපොලි සෙල්ලම. මම දැන් කල්පනා කරේ ඔව් ආදරණීය අම්මේ තාත්තේ සහෝදර සහෝදරියනි බිඳ වැටුණු මව්බිම ගොඩනගන විසඳුම නියත ලෙසම මේ බිඳ වැටුණු මව්බිම ගොඩනගන ජාතික ජන බලවේගයේ ඒ ප්‍රතාපවත් නායකත්වය ආදරණීය අනුර දිසානායක සහෝදරයා මේ මොහොතේදී මේ ජන රැළිය සමග එකතු වෙන මොහොත ඉතාමත්ම ආදරයෙන් යුතුව සහෝදරාත්මකව අනුර දිසානායක සහෝදරයාව ජන රැළිය වෙනුවෙන් ආදරයෙන් යුතුව පිළිගනු ලබනවා. දැන් මං කල්පනා කරේ මම දිස්ත්‍රික් ලේකම්තුමාට මාත් නිකම් මෝඩෙක් වගේ යවන මැසේජ් එකක්. මට 25 වෙනිදා දිස්ත්‍රික් සම්බන්ධයෙන් කමිටුවට පැමිණිය නොහැක. මොඳ මට ඡන්දෙ දාන්න තියෙනවා කියලා. මට ඡන්දෙ දාන්න යන්න තියෙනවා කියලා මම මේක යවන්න හදන්නේ. ඔන්න තත්ත්වේ. ඉතින් විහිළුවක් නේද? රටම විහිළුවක්. කාත් එක්කද විහිළු කරන්නේ? රටත් එක්ක. රටේ ජනතාවත් එක්ක මේ විහිළු කරන්නේ.
මම පුංචි කාලයක් ගන්න අනුර සහෝදරයාත් ආව නිසා එස මං කල්පනා කරා මම යන්න මගේ අවුරුදු 16ට හරි අපි කැමතියි අවුරුදු 16ට වගේ යන්නත් කැමතියි ඒක පොඩි අතීත ගාමීකුත් තියෙනවා මට එතන යන්න හිතුණු මං ඒ ප්‍රසෘතිය ගැන විතරයි මං කියන්නේ 1981ගේ අවුරුද්දේ එතකොට මට අවුරුදු 16යි පිළියම්දල තිබුණා UNP එකේ රැස්වීම ඉස්සර UNP එකේ රැස්වීමක් තියෙනකොට JR ජයවර්ධන මහත්තයා මේ හෝමගමට එනවනම් මහරගම ඉඳන් මහරගම තියෙන ලොකු තොරණක් මෙයා දෙක් තියෙනවා කි ඩිජිටල් තොරණ නෙමෙයි ඒ තොරණ දින්නේ පුවක් ගස් උණ ගස් ඒවෙන් තමයි තොරණ තියෙන්නේ මම හිතන්නේ ඒ කාලේ UMP එකේ රැස්වීම දෙනකොට මේ වටේ තිබිච්ච ඔක්කොම පුවක් ගස් ටික කැපුවා රැස්වීම ටික ඉවර වෙනකොට පුවක් ගස් ටික ඉවරයි ඒ වගේ තමයි එන්නේ ඒ වගේම එදා JR ජයවර්ධන මහත්තයා පිළියන්දලට ආවෙත් එහෙමයි පැපිලියානේ තොරණක් දියුල් පිටියේ තොරණක් රත්තරන් පිටියේ තොරණක් බොල්ලස්ගමුවේ තොරණක් පුවක්ගස් තොරණ ඈ ඊට පස්සේ වේරහැර තොරණක් කටුවාවල තොරණක් බෝකුන්දර තොරණක් ජාලිගොඩ හරිය තොරණක් පිළියන්දල තොරණක් තොරණ ගණනාවක් පහු කරගෙන තමයි JR ජයවර්ධන මහත්තයා එන්නේ අවුරුදු 16 ළමෙක් හැටියට මටත් ජයජාතන මහත්තයාගේ රැස්වීමට යන්න හිතුනේ ඒ ආකර්ෂණය දැකලා ඒ ආකර්ෂණය තමයි අපි ළමයි හැටියට අවුරුදු 16 කියලා කියන්නේ නැත්නම් තරුණයෙකු නෙමෙයි ළමෙක්නේ හැබැයි අවුරුදු 16 දී මට අවුරුදු 16 වුණාට ඒත් මට අවුරුදු 16ක් කියන්න බෑ මං ටිකක් පොඩි මිටි කෙට්ටුයි ඒස මහා විශාල මේ විදියට සෙනගක් හිටියා මම නිකන් ළමෙක් හැටියට රිංගලා රිංගලා සෙනග අතරින් ගියා පොඩි එකෙක් නේ යන්නේ යන්න දිනවා ගිහලා මං ගියා ඒ රැස්වීම ඉස්සරහටම ගියා ඉස්සරහටම ගියාට පස්සේ මට පේනවා JR ජයවර්ධන මහත්තයා ඉන්නවා එහේ ගාමිණි ලොග්ගේ මහත්තයා හිටියා සිල්ලාදිමල් මහත්තයා හිටියා මට අන්න ඒ කටි තමයි මතක දැන් මම ගිහිල්ලා මේ ඉස්සරහට ගියාට පස්සේ මගේ දෙපැත්තේ හිටියා කාන්තාව ටිකක් හිටියා පිරිමි හිටියා දැන් මම වේදිකාව දිහා නෙමෙයි බලන්නේ ඒ වටේ ඉන්න කට්ටිය දිහා ඒගොල්ලෝ කියන ඒවා දිහා තමයි මම ඇහුම්කන් දෙන්නේ මොකද්ද සමහර කාන්තාව කියනවා JR ජයවර්ධන මහත්තයා දිහා බලලා බලන්නකෝ තීන තේජවන්තකම දැන් ඒකට අනුව මමත් අනුගත වෙනවා මම මේගොල්ලෝ කියන එක අනුව බලනවා ඔව්නේ තීජන්තකමක් තියෙනවා ඊට පස්සේ බලන්නකෝ ඇඟ හරිය නිකන් කිරිගරුඬ වලින් හදලා වගේ මහත් කල්පනා කරනවා ඔව්නේ කිරිපාටයිනේ ජයවර්ධන මහත්තයා බලන්නකෝ නිකන් නහය මහත් බැලු ඔව් ලොකු නහයක් තියෙනවා බලන්නකෝ නිකන් කන් දෙක මට මතක හිටියන බුදුහාමුදුරුවෝ වගේ කියලා කිව්වද කුයිද හරිද JR ජයවර්ධන මහත්තයාව වර්ණනා කරනවා දැන් මේ කවද්ද මේ එතකොට මට තේරෙන්නේ නැහැ ඒක හැබැයි මට පස්සේ තමයි තේරෙන්නේ මං කල්පනා කරලා බැලුවා දේශපාලනය කරද්දී තමයි මට තේරෙන්නේ මේ කවද වර්ණනා කරන්නේ 1980 ජූලි වර්ණ වැඩවර්ජනය කරපු JR ජයවර්ධනව රටේ අතවැසියෝ වර්ණනා කරනවා JR ජයවර්ධනගේ ශරීරය ගැන කියලා බලන්නකෝ තියෙන තේජවන්තකම මේ 80 ජූලි වර්ජණයෙන් පස්සේ සාමාන්‍ය හිතන්න පුළුවන් ජූලි වර්ජණයෙන් පස්සේ කොහොමද මෙච්චර සෙනග ඉන්නේ කියලා නෑ ඒක තමයි ඇත්ත ඇයි ඒ තමයි අර කියන ඒගොල්ලෝ ගොඩනගාගත්තු ඒ දේශපාලනේ ගොඩනගාගත්තු දේ අපේ රටේ හිටිය පුරවැසියෝ නෙමෙයි මේ වෙලාවේ අතවැසියෝ හිටියේ යටත්වැසියෝ හිටියේ යටත්වැසියන්ට කොයි තරම් යටත්වැසියට ඒ විදිහට සැලකුවත් ආයතන වලින් දෙොට්ට දැම්මා
මිනිසුන්ට රස්සාව නැති වුණා ජීවත් වෙන්න මාර්ගයක් නැති වුණා ඒ සියල්ල ඇස්සේ රටේ ජනතාවක් ඉන්නවා ජේ.ආර්. ජයවර්ධනලාට වන්දනාමාන කරන ඒ 1981 ජේ.ආර්. ජයවර්ධන එකාගේ කවුද අද අද ජනාධිපති රනිල් වික්‍රමසිංහ ඒ රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ මාමා ජේ.ආර්. ජයවර්ධන මම මේක සංසන්දනය කරන්නේ අදට අද රනිල් වික්‍රමසිංහ හෝමගමට ආවොත් රනිල් වික්‍රමසිංහට තොරන් තියනවද නෑ රනිල් වික්‍රමසිංහට ඒ වගේ ජනතාවක් ඉන්නවද නෑ රනිල් වික්‍රමසිංහ ස්ටේජ් එකේ ඉඳි කියයිද බලන්නකො රනිල් වික්‍රමසිංහගේ ඇඟ දිහා කියලා කිරිගරුඬ වගේ කියලා කියයිද නෑ රනිල් වික්‍රමසිංහගේ කන් දෙක ගැන කතා කරයිද නෑ රනිල් වික්‍රමසිංහගේ නහය ගැන කතා කරයිද නෑ කතා කරොත් කතා කරන්නේ රනිල් වික්‍රමසිංහගේ කලිසම ගැන මේ ළඟදී Facebook එකේ තිබ්බා ඒක රුපියල වගේ කියලා මං දැන්නේ මං ඒක ගැන විග්‍රහ කරන්න යන්නේ නැහැ මං දන්නේ රුපියල වගේ කියලා කිව්වා එදා මං ළමෙක් අද ළමට තීරණ එක කිව්වා ඒක නිසා මට කියන්න ඕන නෙමෙයි ඒක නිසා මේ පාලකයන්ට එදා තිබිච්ච මේ පාලකින්ට හිටියෝ යටත් වෙසිවද නැහැ මේ පාලකෙන් වන්දනා කරන ජනතාවක් අද නැහැ මේ පාලකින්ට ඡන්ද දෙන ජනතාවක් අද නැහැ අද ජනතාව වෙනස් වෙලා අපි ජනතාව වෙනස් කරගත්තා අපිට පුළුවන් වුණා ජනතාව වෙනස් කරගන්න අන්නේ වෙනස් කරපු ජනතාවක් අද අපි ඉස්සරහා ඉන්නේ ඒ වෙනස් කරපු ජනතාවට පුළුවන් මේ රට වෙනස් කරගන්න මම විශ්වාස කරනවා ආණ්ඩු බලය හා රාජ්‍ය බලය කියලා කියන දෙකක් මා විශ්වාස කරනවාද අපිට පුළුවන් රටේ ආණ්ඩු බලය නෙමෙයි ආණ්ඩු බලයත් රාජ්‍ය බලයත් එක විට වෙනස් කරගැනීමේ හැකියාව අපි සතුව මාලිමාව සතුව තියෙනවා ඒක නිසා තමයි මේ වේදිකාවේ මේ සංයුතිය බයයි කට්ටියකින් අවසර ගන්න මගැන්නුත් එම අවුලක් හිතට ඒ තරමට නම් කරන්න ගියොත් අද අපිට මේ වේදිකාවේ නම් කරන්න ඉන්නවා ඔබත් එහෙමයි ඔබත් එහෙමයි ඔබ මා විශ්වාස කරන්නේ JVP රැස්වීමක් තිබ්බනම් මේකෙන් එක කොච්චරකින්ද දාටෙන් එකක් මා විශ්වාස කරන්නේ ඇයි බහුජන ව්‍යාපාරේ මේ ඉන්නේ 1977න් පස්සේ හිරගලි දෙරෙන් එළියට බැහැලා රෝණ විජේවීර සහෝදර ඇතුළු එදා පරම්පරාව ගොඩනැගුවේ ඒ බහුජන ව්‍යාපාරය තමයි 1980 ගණන් වෙනකොට ඒ බහුජන ව්‍යාපාරය ගොඩනගමින් තිබ්බා අඬසෞදේ ළඟදී කිව්වා 83ක් තිබ්බේ නැත්නම් 88ක් 89ක් නැහැ ආව් එනම් මේ ජයග්‍රහණය ජනතාව භුක්ති විඳින්න මීටත් බොහෝ කල මීටත් කලින් ඒ නිසා අපිට සුභවාදී බලාපොරොත්තුවක් සහිතව ඉස්සරහට යන්න පුළුවන් ඒ ඉස්සරහට යන්න පුළුවන් පක්ෂ නායකත්වයක් අපිට තියෙනවා මග පෙන්වීමක් තියෙනවා ලෝක දේශපාලනයේ ලාංකීය දේශපාලනයේ දේශපාලන ඉතිහාසයේ සියලු අත්දැකීම් වලින් temperadu වෙච්ච කොටසක් අපි temperadu වෙච්ච බලවේගයක් අපි ඒ නිසා ඔබ අපමණ රේණුවක තරම්වත් නිද්‍රාශීලීත්වයකට යන්න එපා තව තවත් ධෛර්ය ගන්න තව තවත් ශක්තිමත් වන්න තව තවත් ගමේ මේ දේශපාලනය කරන්න ගමේ මිනිස්සු එකට එකතු කරගන්න ඒ සඳහා අපි ඉදිරියට යමු සංවිධාන වෙමු ශක්තිමත් වෙමු ඉදිරියට යමු කියන ආරාධනාව කරමින් මම සමු ගන්නවා සියලු දෙනාට ස්තුතියි
ඔබ සැම ආමන්ත්‍රණය කළ කැස්බෑව නගර සභා මාලිමා අපේක්ෂක කණ්ඩායමට නායකත්වය යොමු කරන හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී ලක්ෂ්මන් නිපුණාරච්චි සහෝදරයාට බොහොම ස්තුතියි. මේ රටේ ඇති වී තිබෙන තත්ත්වය පිළිබඳව ප්‍රවීණ කිවියර රත්නශ්‍රී විජේසිංහ මහත්මයා අපූරු පද දෙකක් ලියනවා. කඳුළු බිඳුවක් අඳිමු පෙනෙන්නට සංකාව අමාරුම නම් මේක අඳිමු අපි ලංකාව කියලා. අහස උසට මැදුරු ඉදිවෙද්දී අහස උසට කුළුණු ඉදිවෙද්දී ඒ වටේ මිනිස්සු හෙට දවසේ සුසුම් හෙළමින් හෙට දවසේ බලාපොරොත්තු වෙනුවෙන් Tamanගේ සුසුම් මේ වාතාලයට මුසු කරමින් සිටිනවා. එම සමාජයක් තමයි මේ වසර 75ක් පුරාවටම මේ රටේ පාලන අධිකාරිය ඔබට අපට උරුම කළා දුන්නේ. අපි විශ්වාස කරනවා ඒක වෙනස් කරන ගමනට ලාංකීය ප්‍රජාවට පමණක් නෙවෙයි මෙතරින් එතරට ගිහිල්ලා ඉන්න ආදරණීය ශ්‍රී ලාංකිකයනුත් ජාතික ජන බලවේගය වටා අත්වැල් බැඳගනිමින් සිටින්නේ. එම නිසා කවදත් පුළුල් වෙන කවදත් ශක්තිය කුදුගෙන මේ වේදිකාවට කලාකරුවන් කියලා කියන්නේ හදවතට ආමන්ත්‍රණය කරන පිරිසක්. එම ආදරණීය කලාකරුවන්ගෙන් ජාතික ජන බලවේගය හැමදාමත් ශක්තිමත් වෙනවා. එසේනම් අපි සූදානම් වන්නේ ඒ ආදරණීය කලාකරුවෙකුට වේදිකාවට ආරාධනා කරන්නයි ඔබ සැමට ගීතයකින් ආමන්ත්‍රණය කරන්නට. දශක ගණනාවක් පුරාවටම ලාංකීය ගීත ශාස්ත්‍රයට ඉතාමත්ම වටිනා ආදරණීය ගීත පෙළක් ඔබට ඉදිරිපත් කරපු එපමණක් නෙවෙයි සැබෑ මානවවාදී කලාකරුවෙකු හැටියට දැවැන්ත මානව හිතවාදී ප්‍රේමයකින් සමාජයත් සමග අත්වැල් බැඳගනිමින් මරණ මොහොතේදී තමන්ගේ ප්‍රතිපත්තිගරුක ඒ ආදරණීය හදවත අත් නොහැර ජනතාව සමග බොහොම ආදරෙන් කටයුතු කරපු ආදරණීය ගුණදාස කපුගේ සූරයෙන් අපට අමතක කරන්න බෑ. ඒ ආදරණීය පියාණන්ගේ අඩිපාරේ යමින් ඒ හදවත ආදරය මේ රටේ ජනතාවට එකතු කරමින් කවදත් ජාතික ජන බලවේගයේ මේ මානවවාදී දේශපාලන ගමනට ඔහුගේ ශක්තිය කවදත් එකතු කළා. ඔහු සූදානම් මේ වේදිකාවේ සිට ඔබට ගයන්නට. ඔබේ අත්පොලසන් ප්‍රසාදය මැද මා ඉතාමත්ම ආදරෙන් යුතුව ඇරයුම් කරන්නේ ආදරණීය ප්‍රවීණ ගායන ශිල්පී මිත්‍ර කපුගේ ආදරණීය සහෝදරත්වයටයි ඔබට ආදරණීය ගීතයකින් ආමන්ත්‍රණය කරන්නට. චෙක්වන් මම හිතන්නේ සියලු දෙනාම ආමන්ත්‍රණය කරේ පූජ්‍යපක්ෂයෙන් අවසරයි ඒ වගේම අපේ ආදරණීය සහෝදරයන්ගෙන් අවසරයි කියලා. ඇත්තම මට ඒකේ අනිත් පැත්ත කියන්න ඕනේ ඔබ තමයි අද අවුවේ මේ කාස්ට් එක අවුවේ දුක විඳිමින් මේ අවුවක තපිමින් අපි වෙනුවෙන් මේ මේ අපිට දින පක්ෂයට ජාතික ජන බලවේගයට දින ආදරයට ඔබ මෙහෙම ඇවිල්ලා මේ දුක විඳිමින් ඔහොම බල අපි තියා කතා කරන දේවල් අහගෙන ඉන්නේ. ආදරණීය අම්මේ තාත්තේ සහෝදරයා සහෝදරිය ඔබ සියලු දෙනාගේම අවසරයි ඔබට ඔබ සතුටු කිරීමට ගීතයක් ගායනා කිරීමට මට ආරාධනා කරා. ඊට පෙර පොඩි වචනයක් කිය යුතුයි. අවසරයි පූජ්‍යපක්ෂය සියලු දෙනාගේම අවසරයි හඳුරුවනි. එමෙන්ම අපේ ආදරණීය ආනු සහෝදරයා ඇතුළු අයියා ඇතුළු සියලුම කතිකයන්ගෙන් මේ සියලු දෙනාගේම අවසරයි. මට පොඩි දෙයක් කියන්න ඕන. මෙතන සාක්ෂි ඉන්නවා අපේ දේව සහෝදරයා සහ රායි සහෝදරිය. මේ අපි මේ ළඟදී මේ ඡන්දය අහෝසි කිරීම සහ ප්‍රජාතන්ත්‍රවාදයට ප්‍රජාතන්ත්‍රවාදී අයිතින් අහෝසි කිරීම නිමිත්තෙන් අපිට කිසි දෙයක් කතා කරන්නවත් අද අවස්ථාවක් නැහැ. මේ රටේ අපිට අදහසක් ප්‍රකාශ කිරීමට අවස්ථාවක් නැහැ. ඒ වුණ අපි විරෝධය පෑමට අපි නිදහස් චතුරස්‍රයේ එක් රැස් වුණා හවස්වරුවක. ඒ මොහොතේ අපිට ඇත්තෙම ඒ පරිසරයටවත් හරියට ඇතුළු වෙන්න අවස්ථාවක් දුන්නේ මේ නිදහස් අපිට නිදහස ලැබීම නිමිත්තෙන් ඉදිකරන ලද බිමේවත් අපිට නිදහසේ අපිට කතා කිරීමට ආයත් අවස්ථාවක් දුන්නේ නැහැ. ඉතින් අපි එතෙන්දී බොහොම අමාරුවෙන් තමයි අපේ ඒ විරෝධතාවයේ අපි ගෙන ගියේ. අන්න එවන් වකවානුවක තමයි අපි මේ ජීවත් වෙන්නේ. ඉතින් මේ
Ranil Rajapaksa junta wat api kianne, oya deval taw kochera kala koya karanna balapuruth wenada kiyana eka apita pennanna kiyala mokada chandayak oyala denne ne danata nam chande denna dawasata jaathika janabalayage me sahodarayan visin apita me karana api me gena yana me me vyapare pratipala apita hondara dakaganna labeewi edata api pennanawa oya juntawa inne okkoma siyol denatama Jatika Janabala Kiane, Kaudikila, it is Souther only Jatika Janabala Gator, Jayeva, Jayeva, oh, Enang Pasildanata Mankita Gana Gramin, our Buddha Satrukarna, I think May Vedicata, May Katikiange, May Kata Nahana, Pemino Pasildanata, Bohomistuti, Enang Mamgita Gana Karanam, Gana Karanyane Dampia Net Pian Bala Sidnu Kina Gite Memagite Padavala W Gunasingyange Tatake Sangite Abigite Hamu Podi Udeshana Klebenadikala Hitana Bhumisuti Dame Gite Kiana Katanakame Diasen Raju Avid Natha in Tavan Sita Kiela Obatamang Vyangyan Kianang Ape Rate Diasen Raju Kinna එතුමාට අවස්ථාව දෙන්නේ ඒ කවුරුත් නෙවෙයි මිත්‍රවරුනේ තමයි අනුර කුමාර දිසානායක අපේ දිසෙන් කුමාරයා ජය වේවා ජාතික ජනබලයේකට ජයය කියලා මා නිහඬ වෙනවා බොහොම ස්තුතියි ඒ ආදරණීය ගීත ගයන්නට ජාතික ජනබල වේගයට එකතු වුණු ආදරණීය Praveena Gayana Shilpi, Mitra Kapuge Soyurata, Bohoma Stuti. ජනබල වේගයේ නියාමක පුරුෂයා වන ආදරණීය අනුර කුමාර දිසානායක සහෝදරයාගෙන් අවසරයි ඒ වගේම කැස්පියා වාසනේ අපේ කණ්ඩායම නායක ලක්ෂ්මන් නිපුණාරච්චි සහෝදරයා ඇතුළු සියලුම ආදරණීය සහෝදර සහෝදරියන්ගෙන් අවසරයි ඒ වගේම මට අමතක වුණා මා සමග පැමිණි අපේ ආසනේ ඇරවුල කොටසේ මගේ සහෝදර පිරිසගෙනුත් අවසරයි නිදාසී දැහන නිදාසී මන්ත්‍රය ජාතික තරුණ ඇලවිල් 940 ගණන් වල එස් මහින්ද හාමුදුරුවන්ගේ කෘති තුනක් කවිපොත් තුනක් ගැනයි මම කියන්නේ නිදාසී දැහන එතුමා පරාදීන වෙච්ච රටකට පරිසරෙත් වලින් ගැවසුම් සුදු අධිරාජ්‍යවාදීන්ට නතෝන ඔවුන්ගේ නම් ගෝත්‍ර ගත්ත සමාජයට ආමන්ත්‍රණය කළා එස් මහින්ද හමුතු උන්වහන්සේගේ කවි
මම එක කවියක් මතක් කරන්න මොකද අතීතය අමතක කිරීම හොඳ නැහැ. උපන්නේ මැරෙන්නේ තනියමයි නොවේ. එයින් පිටත්තර වෙන විදියකින් නොවේ. ඉතින් එහෙමනම් තම යුතුයකම හමු වේ. බියෙන් තැති ගැනු මාපහට තරම් නොවේ. බියෙන් තැති නොගත් ජනතාවක් තමයි මේ මොහොතේ අපහමුවේ ඉන්නේ. මේ ජනතාව දකිනකොට බියෙන් තැති නොගත් ඔබ සම කෙරේ විශාල ගෞරවයක් මා තුළ පහළ වෙනවා. මොකද මීට වසර 30 ගානකට උඩදී 977 අපි මුලින්ම වැඩ කරනකොට පණ බයේ ගැහි ගැහි තමයි වැඩ කළේ. එතකොට අපි ඉතාම ලාබාල තරුණයෝ. අපේ ගමේම ගිහිල්ලා ප්‍රසිද්ධ තැනක පෝස්ටරයක් අලවන්න කියලා අපට දෙනවා. අපි ඒ අභියෝග බාරගෙන තියෙනවා. ඉන්පස්සේ කාලය ගත වෙලා අතිවිශාල සමාජ ආර්ථික දේශපාලනික වින්නය සිද්ධ වෙනවා. අද මේ මොහොත අපට උදා කරලා තියලා තියෙනවා. මේක බලාපොරොත්තු සහගත මොහොතක්. ඒ බලාපොරොත්තු සහගත මොහොතේ නිර්මාණකරුවෙකු විදියට වසර 39ක් විතර වැඩ කරපු මම කල්පනා කළා මොනවටද තනි වෙලා කාමරයක් ඇතුලේ කුරුට්ටු ගාමින් ඉන්නේ. මගේ මෙහෙවර ජනතාව වෙනුවෙන් මම පටන් ගත්තේ 77 නම් අද මේ මොහොතේ ඒක ඉවරනකන් ඉන්න ඕන. සමහරට අපේ කාලය දැන් ගිහිල්ලා. නමුත් මට නෙවෙයි මේ කටයුතු කරන්නේ. හම්බයටයක් පැල කරන සීයාගෙන් ඇහුවනේ. සීයේ ඔබට ප්‍රයෝජනයක් නැහැ නේද හම්බයටේ පැල කිරීම? නැහැ අනාගත ජනතාව. අනාගත දරු දැරියන්ට. ඔවුන් වෙනුවෙනුයි අපේ මේ කැපයි. අපි ගෙවල් ගාන යන්නේ ඔවුන් වෙනුවෙන්. නැතුව මේ කලාකරුවෝ කියලා ආභරණ නෙවෙයි. නියම කලාකරුවා ජනතාව වෙත ගිහිල්ලා ජනතාවගේ දුක් දුක්ස් වලින් තමගේ නිර්මාණයට දේවල් ලබා ගන්න. මේ සමාජයේ පරිවර්තනය කිරීමට අවශ්‍ය මාර්ග සොයා ගන්න කෙනෙක්. ඉතින් එස් මහින්ද හමුදුරුව අප තුළ මුල් කාලේ එක්තරා ආලෝකයක් දැල්ලුවා. ඉස්සරහට ඵලයක්. තමුන්ගේ සත්සිරි ජාතික හැඟුම් මේව රැක ගන්න ඉදිරියට වරෙල. ඒකම තමයි අපිට දේශපාලන චින්තාවත් උරුම වුණේ. මේ සමාජෙ නිකන් ඉඳලා යහපත් මිනිහෙක් විතරක් වෙලා ඉඳලා වැඩක් නැහැ. යහපත් මිනිසුන්ගේ නිහඬකම තමයි තම භයානක. යහපත් මිනිසුන් නිහඬව හිටියොත් ඉතාම ඉක්මනින් අපි කරා අයහපත ළඟා වෙනවා. ඒක නිසා මේ සියලුම යහපත් මිනිස්සු අද එකතු වෙලා ඉන්නේ. ඇයි? නිහඬකම දුර ඇරලා මේ මාතෘභූමිය මේ පීඩාකාරී පාපතර බල තෘෂ්ණාවෙන් අන්දවිච්ච පාලකයන්ගෙන් බේරගන්න. ඒක තමයි අපේ ඒකායන අරමුණ. අර IMF ණය ගත්ත රටේ ග්‍රීසි තුන්වෙනි වරට ණය ගත්ත ග්‍රීසිය ඒ අගමැතිවරයාට විරුද්ධව තමුන්ගේ වෘත්තියෙන් අස්වෙනවා. යානිස් වරුෆකිස් කියන මුදල් ඇමතිතුමා. ඔහුගේ අනුදැනුමකින් තොරව IMF සමග නැවත ණය සම්බන්ධතාවකට යාම නිසා. ඔහු කියනවා ඉතාම තිත්ත බෙහෙතක් බීලා හරි ආර්ථික දේහය සූපත් කරගන්න ඕන මේ මොහොතේ. වසක් ශරීරගත කරගන්න එපා කියලා අපට ශ්‍රී ලාංකේය අපට කියනවා. යානිස් වරුෆකිස් මහත්මයා ඔබට නිකන් එන්න තෝරන ටික කියලා. නමුත් ඉතාම භයානක තත්ත්වයකට පත් වෙනවා IMF ණය සමග. IMF කාර්යයට කමක් නැහැ. අපිට කන්න නැතුව හතරමං හන්දිවල කුණු බාල්දි අවිස්සක්කුන්ට කමක් නැහැ. වෘත්තිකයන් තමුන්ගේ අයිතිවාසිකම් ඉල්ලලා හඬ නැගුවට, ශිෂ්‍යයන් තමුන්ගේ අයිතින් ඉල්ලලා හඬ නැගුවට විරුද්ධව පල කරාට IMF කාර්යයට ප්‍රශ්නයක් නැහැ. ඔහුගේ සුවචකීකරු බැලෙක් ඉන්නවා.
ඔවුන් හොයාගන්නේ අන්නේ වගේ පාලක තමුන්ගේ තමුන්ගේ ණය දීම සඳහා ඒ පාලකයා මෙහි ජනතාව දැඩි ලෙස පිරිනැටපත් කරලා හරි IMF ක්‍රියාමාර්ග මෙහි ක්‍රියාත්මක කරනවා ඔවුන් සතුටු කරනවා ඉතින් ඉබදු තත්ත්වයකට පත් කළා දැන් ආජන්තිනාව ඉතාම කනගාටුදායක තත්ත්වයකට පත් වෙලා තියෙනවා දකුණු අප්‍රිකාව මේකේ හොඳට පාඩම් ඉගෙන ගත්තරට ඔවුන් කිසිදාක ණය දීලා රට ගොඩගත්තේ නැහැ අපට නිර්වින්දනය වෙනකම් බලාගෙන ඉන්නේ නිර්වින්දනය වෙච්ච ජාතියකට තමයි නිතරම උන්න ණය දෙන්නේ නිර්වින්දනය වෙලා අවසානයේ හැරිලා බලනකොට අපේ ඇඳිපත නැති තත්ත්වයට තමයි ඉදිරියේදීපත් වෙන්න තියෙන්නේ ඒක නිසා සහෝදර සහෝදරියනි අපේ යුතුකම් කරමු අපේ යුතුකම වෙනින් අපි සටන් වදිමු මෙබඳු ජන සංඝයක් කියලා අපි කියනවා මහා ජන සංඝයක් එකතු වෙච්ච අවස්ථාවක් ඉතිහාසයේ තිබුණා 818 48 මහා කැරළ ඒවයි ජයග්‍රහණ දේශීය පාලක පන්තියටත් උරුම වුණේ නැහැ ඊට පස්සේ ඇති වුණු ජනතා පෙළ ගැසීම් වල වාසි සියල්ලම ගත්තේ දේශීය ධනපති පන්තිය නමුත් මෙවර හැම දෙන්නේ නැහැ මෙවර අපි දිනා ගන්නා වාසි සියල්ලම ජනතාවටමයි ජනතාව වෙනුවෙන්මයි මේ සියල්ල කැපේ ඒක නිසා අපේ ගමන යමු මට ඉතාම සුළු කාලයක් දීලා තින්න තම වැඩගත් දේශන කිහිපයක් තියෙනවා මම සහෝදරයයි ඒක නිසා මම ඔබගෙන් සමු ගන්නව නැවත අපි හමු වෙමු මාතෘ භූමිය සූපත් කරමු සහෝදර සහෝදරයනි ආයුබෝවන් ඔබ සැම ආමන්ත්‍රණය කළ ජාතික ජන බලවේගයේ කොළඹ දිස්ත්‍රික් විධායක සභික ප්‍රවීණ කිවිර නන්දන වීරසිංහ සහෝදරයාට බොහොම ස්තුතියි. මේ ප්‍රජාතන්ත්‍ර විරෝධී ගමනට කැසකවන නායකයන්ට මේ වේදිකාවේ සිට අපි පණිවිඩයක් ලබා දෙන්නට ඕනේ. මේ වෙන මොකක්වත් නෙමෙයි මීට බොහොම නුදුරු අතීතේ ජනතා බලයෙන් 97 සිදා සිටි නායකයන් ගෙදර ඇරපු ආදරණීය ජනතාවක් තාමත් මේ දේශපාලන භූමියේ සක්‍රියව සිටිනවා. ඒට නායකත්වය දෙන්නට මග කියන්නට මාලිමාව ජාතික ජන බලවේගය සූදානමින් සිටිනවා. එම නිසා ඒ ප්‍රජාතන්ත්‍ර විරෝධී ගමනට එකතු වන්නට එපා කියන පණිවිඩය දෙන්නේ වෙන මොකක්වත් නිසා නෙමෙයි ජාතික ජන බලවේගය ඒ අප්‍රතිහත ධෛර්යයෙන් යුතුව ඒ මිනිස් කැල සමගත්වල් බඳගෙන ඒ පරාජයට පත් කරන්නට අවශ්‍ය කරන සියලුම ධෛර්යය එකතු කරමින් සිටින වග අපි ඔවුන්ට මේ වේදිකාවේ සිට සපත කොට කියා සිටිනවා එසේනම් මාදරණීය අම්මේ තාත්තේ සහෝදර සහෝදරිනී ඒ වෙනුවෙන් මුළු දෙන මේ හෝමාගම ජන රැළිය මීළඟට ආමන්ත්‍රණය කරන්නේ ඔහුයි ලාංකීය තරුණ ව්‍යාපාරයට දැවැන්ත ශක්තිය එකතු කරමින් ලාංකීය කොඳු නාරතිය බඳු ඒ තරුණ ප්‍රජාවට දැවැන්ත මඟ පෙන්වීම ලබා දෙන සමාජවාදී තරුණ සංගමේ ජාතික සංවිධායක එවැගේම එළඹෙන පළාත් පාලන මැතිවරණයට කොටිකාවත්ත ප්‍රාදේශීය සභා අපේක්ෂක කණ්ඩායමට නායකත්වය ලබා දෙන එරංග ගුණසේකර සහෝදරයාට ඇරඹ ඔබ සැම ආමන්ත්‍රණය කරන්නට ගෞරවනීය ස්වාමීන් වහන්සේගෙන් අවසරයි ඒ වගේම මේ පූජක තුමාගෙන් අවසරයි ඒ වගේම ජාතික ජන බලවේගයට නායකත්වය දෙන ආදරණීය අඬ සහෝදරයාත් ඒ වගේම හෝමගම ආසනයට නායකත්වය දෙන ආදරණීය අරුණපනාගොඩ සහෝදරයා ඇතුළු ආදරණීය කොළඹ දිස්ත්‍රික්කයේ පළාත් පාලන ආයතනවල නායකත්වය දෙමින් වැඩ කරමින් වක්කීම් දරමින් ඉන්න ආදරණීය සහෝදර සහෝදරිය සියලු දෙනාගේම අවසරයි. ඒ වගේම ආදරණීය කලාකරුවන් විද්වතුන් නීතිඥයන් ඒ ඔබ සියලු දෙනාගේම අවසරයි.
උපදන්නවා රනිල්ලා රාජපක්ෂලා ඒ වගේම සජිත්ලා ඒ වගේම අපේ රටට අවුරුදු 75කට වඩා වැඩි ප්‍රමාණයක් කුප්‍රකට කල්ලියක් විදියට බලපෑම් කරගෙන හිටපු ව්‍යාපාර හිතුවා මේ ගොඩනැගෙමින් එන මේ මහා ජනසන්නිපාතය පොඩි පොඩි කෙනිත්තිලි කරලා පොඩි පොඩි කෙරෙහෙලිකම් කරලා පොඩි පොඩි කඩා කප්පල් වැඩ කරලා මේක ආපස්සට යවන්න පුළුවන් කියලා හිතුවනම් අපි කියනවා මහත්තුරුනේ වැරදිලා තියන්නේ ඔබට නැවත වටයකින් ජනතාව බලය අරගෙන ජජය අරගෙන සටන්කාමීත්වය අරගෙන අද හෝමකම පුරවරය රැව් පිරිදෙන් දෙමින් බලය පෙන්නමින් ඉන්නවා ඒක නිසා අපි කියනවා නැවත වතාවකින් මහ ජනතාවගේ බලය කුමක්ද කියන දේ නැවත වතාවකින් සතප කරමින් අභියෝග කරමින් ඇවිත් ඉන්න ආදරණීය සහෝදර සහෝදරියෝ ඔබ සියලු දෙනාගේම අවසරයි ඔබ දන්නවා රනිල්ලා රාජපක්ෂලා සජිත්ලා ඒ වගේම කුප්‍රකට කල්ලිය ඒගොල්ල හිතපු නැති ගොඩාක් දේවල් අපේ රටේ දැන් වෙන්න පටන් අරගෙන තියෙනවා ඒක නිසා ඒගොල්ලන්ගේ පොත්පත්වල ලියලා තිබුණේ ඒගොල්ලන්ගේ ඉතිහාසයේ හිටපු මහත්තුරු ලියලා දීලා තිබුණේ ඒගොල්ලන්ගේ න්‍යාය හදපු ඒ මහත්තුරුයන් ලියලා දීලා තිබුණේ මැති වර්ණ තියෙනවා ඒ මැති වර්ණ ඇතුලේ ජනතාව බලයට එන ව්‍යුහයන් ගැන ඒගොල්ල කල්පනා කරලා තිබුණේ නැහැ ඒක නිසා ඒගොල්ල හැමදාම බය නැතුව අපිට මැති වර්ණ දුන්නා ඒගොල්ල හැමදාම බය නැතුව අපිට මැති වර්ණ කරන්න කියලා කිව්වා ඇයි ඒ ඒගොල්ලන්ගේ ධන බලය ඒගොල්ලන්ගේ මර බලය ඒගොල්ලන්ගේ දින කුප්‍රකට බලය පාවිච්චි කරමින් ඒ ජනමතය විකෘත කරමින් ඒගොල්ල හැමදාම බලයට ආපු ඉතිහාසයක් තමයි ඒගොල්ලන්ගේ පොත්පත්වල තිබුණේ ඒගොල්ලන්ගේ ඉතිහාසය ලියලා තිබුණේ එහෙම හැබැයි ඒ ඉතිහාසය වෙනස් කරමින් ඒගොල්ල ලියලා තියෙන නීති රීති වලට අනුව ඒගොල්ල හදලා තියෙන නීති රීති අනුව ඒගොල්ල හදලා තියෙන අනපනත් අනුව ඒගොල්ල හිතපු ඉතිහාසය වෙනස් වෙන්න පටන් ගත්තා ඒ වෙන මොකක්වත් නෙමෙයි ඒගොල්ලන්ට අකමැති ඒගොල්ලන්ට හොඳයි කියලා හිතපු ඒ මැති වර්ණය ලබා දෙද්දී ඒ මැති වර්ණය ඇතුලේදී ලංකාවේ පළවෙනි වතාවට ජනතාව බලය ගන්නවා කියලා දැනගත්තට පස්සේ දැන් සියලු දෙනා සලිත වෙලා කලබල වෙලා තියෙනවා ඒගොල්ලන්ගේ නීති රීති අනුව ඒගොල්ලන්ගේ රූල්ස් වලට අනුව දැන් ජනතාව බැට් කරලා මැති වර්ණයක් ඇතුලේ ජනතාව බලය සහතික වෙන්න පටන් අරගෙන තියෙනවා ඒක තමයි තියෙන්නේ ඒක නිසා තමයි අපිට ලංකාවේ හැමදාම මැති වර්ණ ප්‍රතිඵල අපි දැක්කේ මැති වර්ණ තිබ්බට පස්සේ ඊට දවසකට පස්සේ තමයි අපි ප්‍රතිඵල දැනගත්තේ ඒක නිසා ලංකාවේ පළවෙනි මැති වර්ණය තියන්න පෙර ප්‍රතිඵල ඇවිල්ලා ඉවරයි ඒ වෙන මොකක්වත් නෙමෙයි ජාතික ජනබල වේගය රට පුරා දෙවන්ත ජයග්‍රහණයක් ගන්නවා කියන එක සහතික කරලා ඉවරයි ඒක තමයි තියෙන්නේ ඒක නිසා දැන් අපි මොකද්ද කරන්න ඕනකම තියෙන්නේ ඔව් ඔබ අපි හැමෝම අලුත් බලාපොරොත්තු සහිතව අලුත් බලාපොරොත්තුන් සහිතව අපි හැමෝම මැති වර්ණයක් ඇතුලේ ජනතාවගේ බලය සහතික කරන්න හිටියා හැබැයි පාලකයෝ රනිල්ලා රාජපක්ෂලා සජිත්ලා ඒ වගේම හිට කුප්‍රකට කල්ලිය දැන් මොකද්ද කරන්න තියෙන්නේ අපි දිනන්න ගිය මැති වර්ණේ අපි ජයග්‍රහණය කරන්න තිබුණ මැති වර්ණේ දැන් ඒගොල්ලන්ගේ සාක්කුවට දාගෙන දැන් අපිට කොකා පෙන්න මිනින්නෝ දැන් අපිට ඉගෙන ගන්න පාඩමක් තියෙනවා අපේ ඉතිහාසය ඇතුලේ අපේ පොත්පත්වල දේශපාලන ලියලා තිබුණා කවදාවත් අපි දිනන මැති වර්ණයක් ඒගොල්ලෝ තියන්නේ නැහැ කියලා ජනතාව දිනන මැති වර්ණයක් ඒගොල්ලෝ තියන්නේ නැහැ කියලා අපි පොත්පත්වල තිබුණට ඒක ඒ විදිහටම අපි විශ්වාස කරෙත් නැහැ හැබැයි දැන් මොකද වෙලා තියෙන්නේ දැන් හරි පැහැදිලි ඒගොල්ලන්ගේ මැති වර්ණ ඒගොල්ලෝ සිටියම හදලා තිබුණේ ඒගොල්ලන්ට ජයග්‍රහණය කරන්න මිසක් ඔබට අපට ජයග්‍රහණය කරන්න නෙමෙයි ඒක නිසා දැන් මේ පැහැදිලි මේගොල්ලෝ මේ මැති වර්ණ තියන්නේ නැහැ
ජනතාව ජයග්‍රහණය කරන හින්දා. ඒක නිසා රනිල්ලා රාජපක්ෂලා සජිත්‍ර සහ කුප්‍රකට කල්ලිය ඒ මැතිවර්ණ සිටියම අරගෙන සාක්කු විලාගෙන ඉන්නෝ. දැන් පුළුවන් නම් අරගන්න මැතිවර්ණය කියලා කියනවා. ඒක නිසා දැන් අපි මොකද්ද කරන්න ඕනේ? රනිල්ලාට රාජපක්ෂලාට සජිත්‍රට ඒ කුප්‍රකට කල්ලියට ඕන විදිහට අපි බලාගෙන ඉන්නවද? නැත්තම් අපි මේ මැතිවර්ණයට එද්දි කිව්වා වගේම මැතිවර්ණය දෙන්නේ නැහැ. හැබැයි මැතිවර්ණය සටන් කර ලබා ගන්න ඕන දැනට මේක මෙහෙවන්න ඕනකම තියෙනවා. ඒක නිසා මැතිවර්ණ නිකන් දෙන්නේ නැහැ. විවස්ථාවේ තිබුණාට දෙන්නේ නැහැ. අනකොලත්‍ර තිබ්බට දෙන්නේ නැහැ. නීති පොත්වල තිබ්බට දෙන්නේ නැහැ. දැන් තියෙන්නේ ජනතා බලයෙන් ජනතා හයියෙන් මැතිවර්ණය දිනා ගැනීමේ සටන තමයි දැන් අපිට ඉතුරුලා තියෙන්නේ. ඒක නිසා අපි ඒකට පෙළ ගැහිය යුතුයි. ඒක නිසා විවස්ථා කියලා දේවල් තිබුණා. නීති කියලා දේවල් තිබුණා. ඒව හැමදාම ඒව හදලා තිබුණේ අපිට වාසියට නෙමෙයි ඒගොල්ලන්ට වාසියට. ස්වාධීන මැතිවරණ කොමිෂන් කියලා තිබුණා. ස්වාධීන ආයතන කියලා තිබුණා. ඒව නම්ින් ස්වාධීන වුණාට සමුත් අපේ ජනතාව හිතුවා මේවෙන් අපිට මොනවහරි දෙයක් හම්බ වෙයි කියලා. හැබැයි ඒව ස්වාධීන වෙන්නේ හැමදාම ජනතාවට කෙලවෙන වෙලාවෙදී. ඒගොල්ල ස්වාධීනයි. හැබැයි ජනතාවට ජයග්‍රහණ වෙද්දී දැන් ඒගොල්ල පෙන්නලා දිනලා දෙනවා ඒගොල්ලන්ගේ පක්ෂවාදිත්වය තියෙන්නේ වෙන කාටවත් නෙමෙයි අන්න අර ඉන්න කුප්‍රකට බලයට කියලා දැන් පැහැදිලි වෙලා තියෙනවා. ඒ වගේම සමහර නිලධාරීන් මුද්‍රණාලය වෙන්න පුළුවන්, නීතිපති වෙන්න පුළුවන්, පොලිස්පති වෙන්න පුළුවන්. ඒගොල්ලෝ ඉන්නේ අපිව ආරක්ෂා කරන්න නෙමෙයි, අපිට සාධාරණීකරණය කරන්න නෙමෙයි. ඒගොල්ලෝ හැමදාම ඉඳලා තියෙන්නේ ඒගොල්ලන්ගේ එන්නේ පන්තිය, ඒ ඉන්න පිරිස ආරක්ෂා කරන්න කියන දේ පන්විඩිය තමයි දැන් අපිට තේරුම් ගන්න ඕනකම තියෙන්නේ. ඒක නිසා දැන් මොකද අපි කළ යුත්තේ? දැන් ඒගොල්ල දෙන, ඒගොල්ල ගහන, ඒගොල්ල කියන පදවල නටන කාලය අපි අවසන් කරලා වහාම නැවත වතාවකින් රනිල්ලා රාජපක්ෂලා ඒ වගේම සජිත්ලා ඒගොල්ල හිතන ඒ සිහින ලෝකය බිඳවට්ටමින් අභියෝග කරමින් දෙවන්ත මහජන ව්‍යාපාරයක් ගොඩනගමින් මේ ජනයා මේ බලය රට දිනන රට ගොඩනගන බලය බවට පත් කර ගැනීම වෙනුවෙන් අපි දැන් සංවිධානය වෙන්න ඕනකම තියෙනවා. අපි පෙරමුණ ගන්න ඕනකම තියෙනවා. අපි මැදිහත් වෙන්න ඕනකම තියෙනවා. ඒ වෙනුවෙන් අපි වැඩ කරන්න ඕනකම තියෙනවා. ඒක නිසා අපි කළ යුත්තේ මොකක්ද? දිනයක් කියලා තියෙනවා 25 වෙන චන් තියෙනවා කියලා. හැබැයි හරි පැහැදිලි 25 චන් තියන්නේ නැහැ කියලා. මැතිවරණ කොමසාරිස් ඉන්නවා, රනිල්ලා ඉන්නවා, රාජපක්ෂලා ඉන්නවා. ඒගොල්ල තමන්ට කැමති ලෙස දැන් නීති රීති නවන්න පටන් අරගෙන තියෙනවා. ඒක නිසා අපි දැන් ජනතාවගේ බලය මොකද්ද කියන එක පෙන්වන්න ඕනකම තියෙනවා. ඒක නිසා මේ දවස්වල අපිටත් සමහර සහෝදරු කතා කරලා කියනවා සහෝදරය පරිස්සම් වෙන්න. රනිල් කියන්නේ මාර පොරක්, මාර ගේම් කාරෙක්, මාර බඩුවක් කියලා. හැබැයි මම අහනවා ඔබෙන්, ඔය වගේම ප්‍රබන්ධ නෙමෙයිද අපිට රාජපක්ෂලා ගැන තිබුණේ? ඔය වගේම ප්‍රබන්ධ නෙමෙයිද අපිට ගෝඨාභයලා ගැන තිබුණේ? වින මොකක්වත් නැහැ. මහා ජනතාව ජූලි මාසේ 9 මහා ජනතාවත් එක්ක බලයට ආවට පස්සේ අනේ කතරගම දෙයියෝ වගේ මහා බල අණුව සිටමු ඒ ගෝඨාභයලා අනේ shopping bag එක බට් ටිකක් අරගෙන පස්සේ දොරෙන් පැල්ලා ගියේ ඒ ගෝඨාභයලා තමයි. හැබැයි ඒක කරේ කවුද? ඒක යව්වේ කවුද? ඒකට මැදිහත් උනේ කවුද? වෙන කවුරුත් නෙමෙයි මෙතන ඉන්නත් ඒ වගේම අපේ රට ඇතුලේත් ඉන්න සටන්කාමී ප්‍රගතිශීලී ජනතාවගේ බලය
බලය බලය තමයි ඒ ප්‍රතාපවත් කරලා පෙන්නලා දීලා තියෙන්නේ. ඒක නිසා අපි රනිල්ලට අපි රාජපක්ෂලට ඒ වගේම සජිත්ලට කියනවා ඔබේ කාලය අවසන්. ඔබේ ඉතිහාසය අවසන්. ඔබේ බලාපොරොත්තු අවසන්. ඇයි නැවත වතාවක් අපේ රටේ නව ජනතාවක් නව ජනයක් නව පුබුදු හොයලාමියක් තමයි මේ මොහොතේ අවදි වෙලා තියෙන්නේ. ඒක නිසා මෙය කිසි විටකින් ආපස්සට යන්න හදින්නේ නැහැ. ඒක නිසා සජිත්ලට රනිල්ලට මේක ගණනය කරගන්න බෑ. මේක හිතාගන්න බෑ. ඒක නිසා ඒගොල්ල අවසාන මොහොත වෙද්දිත් රනිල්ලා ඒ වගේම සජිත්ලා ඒ වගේම කුප්‍රකට කල්ලි ඒගොල්ල හිතනවා මේක ඇතුලේ මොනවා හරි ගේමක් ගහලා මේක පස්සට ඇදලා මේ ක්‍රියාවලිය පස්සට අදින්න පුළුවන් වෙයි කියලා. ඒගොල්ලන්ගේ ජයග්‍රහණය නැවත වතාවක් සාතික වෙන්න පුළුවන් වෙයි කියලා. ඒක නිසා අපි කියනවා රනිල්ට අපි කියනවා රාජපක්ෂලට ඒ වගේම සජිත්ට කියනවා ඕගොල්ලෝ හිතනවා ඇති දැන් මැතිවරණේ 25 නැති හින්දා මේ මැතිවරණේ 25 ඕගොල්ලෝ තියන්නේ නැහැ කියන සංඥාව දීලා තියෙන හින්දා දැන් ඕගොල්ලෝ తాවකාලිකව දිනුම් කියලා අපි හිතාගෙන ඕගොල්ලෝ හිතනවා ඇති. ඒ වගේම අපිට දැනෙනවා පෞගිය කාලේ මලමිනි වගේ හිටපු ගම් ඇතුලේ රිංගගෙන හිටපු ගෙවල් ඇතුලේ හිටපු සමහර පොට්ටුවේ මන්ත්‍රීවරු දැන් එළියට ඇවිල්ලා අලු ගසාගෙන සමහර පොඩි පොඩි සෙල්ලම් සමහර ප්‍රකාශ දැන් ආයෙ නැවත කරන්න පටන් අරගෙන තියෙනවා. ඒක නිසා අපි කියනවා ඔබට කාටවත් ගණනය කරගන්න බැරි. ඒත් අපිට ගණනය කරගන්න පුළුවන් මේ තමයි හයිය ඔබ මොන තරම් නැටුම් නැටුවත් තව චූටි කාලයක් රනිල් වික්‍රමසිංහට අපි කියනවා 20යි 23 අවුරුද්ද ඇවිල්ලා තියෙන්නේ ජනතාවගේ වසරක් ජයග්‍රාහී වසරක් ජනතා සටන් වසරක්. ඒක නිසා රනිල්ට රාජපක්ෂට සහ ඉතුරු පල්ලේකට අපි අද මේම මොහොමකම භූමියේ ඉඳන් කියනවා රනිල් සජිත් ඒ වගේම කුප්‍රකට කල්ලිය සියලු දෙනාට අපි කියනවා මතක තියාගන්න ඔබට නටන්න පුළුවන් වෙන්නේ ඉතාම චූටි කාලයයි. ඒ වෙන මොකක්වත් නෙමෙයි 20යි 23 අවුරුද්ද. ඒ කියන්නේ මේ ඔබ අපි ජීවත් වෙන අවුරුද්ද නියත ලෙස අනිවාර්ය ලෙස ජනතාව බලය ගන්න මාලිමාව ජයග්‍රහණය කරන වසරක් බවට පත් වෙන එක නතර කරන්න ඔබ කාටවත් බෑ. ඒක නිසා අපි ඉතාමත් දැනුවත් ඉතාමත් බුද්ධිමත් මේ අරගලයට පණපවන්න ඕනකම තියෙනවා. ඒක නිසා අපිට දැන් තියෙන්නේ අරගලය පමණයි. අපිට තියෙන්නේ සටන පමණයි. රනිල්ල රාජපක්ෂ සජිත්ල එකතු වෙලා ඒගොල්ලම හදපු විවස්ථාව අකුල්ල සාක්කුවට දාගන්නවා. ඒගොල්ලම බලය වෙනුවෙන් හදපු නීති රීති අකුල්ල සාක්කුවට දාගන්නවා. ඒවා ගැන අපි කතා කරන්න ගියාට පස්සේ ඒවා වෙනුවෙන් අපි සටන් කරන්න ගියාට පස්සේ අපිට නීතිය ක්‍රියාත්මක වෙනවා. අපිව හිරගෙවල් වලට යවනවා. අපිට නීතිය ක්‍රියාත්මක වෙනවා. උන්ට රජගෙවල් තීන්දුව කළා තියෙනවා. ඒක නිසා අපි කියන්නේ රජගෙවල් තව චුට්ටක් ඉන්න. තව චූටි කාලයක් ඉන්න. මොකද මාලිමාව අපි සංවිධානාත්මක අරගලයක් අපි කරන්න ඕනකම තියෙන්නේ. මොකද අපි තාමත් පැහැදිලිව කරනවා අපේ රට ඇතුලේ ඕනතරම් අරගල කරන්න පුළුවන්කම තියෙනවා. ඕනතරම් සටන් කරන්න පුළුවන්කම තියෙනවා. හැබැයි අපි ඕනතරම් අරගල කළා ඕනතරම් සටන් කළා අපි බාග ජයග්‍රහණ ගත්ත මිනිස්සු අපි බාග ජයග්‍රහණ ගත්ත තරුණයෝ අපි බාග ජයග්‍රහණ ගත්ත තරුණයන්. ඒක නිසා නැවතත් අපි කිසි කෙනෙකුට අයිතියක් නැහැ ජනතාව ජයග්‍රහණය කරන ඒ අවසන් සටන තැනකට ඇරෙන්න. අරගලයේ නැවත වතාවක් එතනට කේන්ද්‍රගත කරමින් පමණයි දැන් අපි අරගලයේ ආරම්භ කරන්න ඕනකම තියෙන්නේ. ඒක නිසා අපි කියන්නේ මොකද්ද මේ මොහොතේ ජනතාවගේ බලය ජනතාවගේ හයිය ජනතාවගේ බලාපොරොත්තුව මේ මොහොතේ නියෝජනය කරන්නේ වෙන කිසිවක් නෙමෙයි. ඒ තමයි ජනතාවගේ බලයේ සන්නාමය. ඒක තමයි මාලිමාවේ ලකුණ මාලිමාවේ ලකුණ. ඒක නිසා ආදරණීය සහෝදර සහෝදරිය ඉල්ලන්නේ මේ මාලිමාවත් මේ දෙවන්ත ජනය බලයත් අපි පෙරටු කරගෙන අපිට මැතිවරණය දෙන්නේ නැහැ. මැතිවරණය දිනා ගැනීමේ සටන අපිට තියෙනවා. ප්‍රජාතන්ත්‍රවාදය අපිට දෙන්නේ නැහැ. ප්‍රජාතන්ත්‍රවාදය දිනා ගැනීමේ අපිට සටන තියෙනවා. මේ නීති රීති උන් අපිට අනුව හදන්නේ නැහැ. අපි අපිට ගැලපෙන අපිට ගැලපෙන අපිට තියෙන විවස්ථාවක් නිර්මාණය කරමින් මේ දුෂ්ටාන්ත මේ පාලනය රනිල්ලා රාජපක්ෂලා මේ ගිනියන දුෂ්ටාන්ත පාලනය 70 අවුරුදු 74කට වඩා දිනන මේ දුර්ගාංග දේශපාලනය පරාජයට පත් කරන්න අපි වෙන මොකක්වත් නෙමෙයි
ප්‍රජාතන්ත්‍රවාදී ව්‍යුහයන් ඇතුළේත් මහාභාර ඇතුළේත් නීති ක්ෂේත්‍රයේත් ඇතුළේත් අද සිට නොනවතින අරගලය නොනවතින අරගලය ආරම්භ කරමින් ජයග්‍රහණය දක්වා පෙරට යන්න ඔබ සියලු දෙනාට ශක්තිය ධෛර්ය ප්‍රාර්ථනා කරමින් අපි සමු ගන්නවා බොහොම ස්තුතියි මාලි මහවට මාලි මහවට මාලි මහවට මාලි මහවට ප්‍රජාතන්ත්‍රවාදී ආයතන වෙනුවෙන් නොනවතින අරගලයට ලාංකීය තරුණයේ ශක්තිය උදව් කරමින් ඔබ සැම ආමන්ත්‍රණය කළ සමාජවාදී තරුණ සංගමේ ජාතික සංවිධායක එවගේම එළඹෙන පළාත් පාලන මැතිවරණයට කොටිකාවත් ප්‍රාදේශීය සභා අපේක්ෂක කණ්ඩායමේ නායකත්වයේ දෙන එරංග ගුණසේකර සහෝදරයාට බොහොම ස්තුතියි. අපි දන්නවා ආණ්ඩුවේ නීතියට වඩා උසස් නීතියක් තිබෙනවා ඒ තමයි හෘද සාක්ෂිය නීතිය හෘද සාක්ෂිය නීතිය ඔව් ඒ හෘද සාක්ෂිය අවදි කරගත් මිනිස්සු ජාතික ජනබල වේගය වටා එකතු වන්නේ උපනූපන් ජනතාවගේ ඒ අයිතිය උදුරා ගැනීම වෙනුවෙන් සටන් කරන්න උතුරත් දකුණත් නැගෙනහිරත් සිව්කුණත් එකමිටට ජාතික ජනබල වේගය වටා එකතු වෙමින් මේ බිඳ වැටුණු මව්බිම ගොඩනගන ගමනට ශක්තිය එකතු කරමින් මේ කොළඹපුර නියත දිනන ඒ ජයග්‍රාහී ආදරණීය මාවතට එකතු වෙලා තිබෙනවා. ඉතින් ආදරණීය අම්මේ තාත්තේ සහෝදර සහෝදරියනි ඒ වෙනුවෙන් සටන් කරන්නට එකතු වන්නට සංවිධානය වෙන්නට ඔව් ඒ ගමන කොළඹපුරෙන් ආරම්භ කරන මොහොතේ මේ ළඟට ඔබ සැම ආමන්ත්‍රණය කරන්නට මෛතාවත්ම සහෝදරාත්මක ඇරයුම් කරනවා. එළඹෙන පළාත් පාලන මැතිවරණයට මොරටුව මහනගර සභා මාලිමාවේ අපේක්ෂක කණ්ඩායමට නායකත්වය දෙන ලාංකීය නීතිඥ ප්‍රජාවේ ශක්තිය කවදත් ජාතික ජනබල වේගයට එකතු කරන ජ්‍යෙෂ්ඨ නීතිඥ හර්ෂණ නානායක්කාර සහෝදරයාට ඇරයුම ඔබ සැම ආමන්ත්‍රණය කරන්නට. ගෞරවනීය ස්වාමීන් වහන්සේ ගරු බෞද්ධතුමනි වේදිකාව මත සිටින අනුරුද්ධ සහනායක සහෝදරයා ඇතුළු සියලුම සහෝදර සහෝදරියන්ගෙන් අවසරයි. අද මෙම විරෝධතා රැලිය ඇත්තෙන්ම තිබෙන්න තිබුණේ ජයග්‍රාහී රැලියක්. නමුත් ඒ තත්ත්වය දැන් විරෝධතා රැලියක් බවට අපිට පරිවර්තනය කරන්නට වෙලා තිබෙනවා. 2019 මොකද වුනේ? අපි ගෙදර ගේට්ටු ඇරලා ටොප් බඩුවක් කියලා 21 ගිය ඇතුළට වද්දාගත්තා 2019. ඔන්න අපිට තේරෙනකොට මේ මිනිස්සයා පිස්සු කොහොම හරි පන්නන්න ඕනේ කියලා හිතලා ගෝල් ෆේස් කරලා අරගල කළා පාරේ ගිහිල්ලා සතුටක් දීලා මේ පිස්සු මිනිස්සයව අපි එලෝ ගන්නවා. අපි මේ පිස්සු මිනිස්සය එලෝ එලෝ පාර යනකොට ගියතුලට පයින්නවත් අඩි හොරෙන්. ඇයි අපි ගෙදර නැන්නේ? මා නිවසේ නැති අතරේ කවුරුන් හෝ පැමිණ තිබේ කවුරුද ආවේ නිවසට කවුරුද ආවේ? ඒ හෙන්රි ගල්දේර මහත්තයා කියන පොඩි ළමයා සරපු දානෙ වේදපු අපිට උඩේ එක නෙමෙයි අපි පිස්ස හැලෝ වලට තලි හොරෙක් පයිනෝ ගිය ඇතුළට දැන් සාමාන්‍ය හොරුන්ට වඩා මේ වෙනයි වෙන හොරෙක්ට නම් හොරාවකම දුවනවනේ මේ හොරා ගිය ඇතුළ ඉඳලා අපිට විරුද්ධව නඩු කියනවා gider අයිති ඉල්ලලා දැන් මොකද කරන්නේ අන් ඒ හොරා තමයි රනිල් වික්‍රමසිංහ ජනතා වරමක් නැතුව ඉල්ලන ඉල්ලන හැම ඡන්දෙම ඇපත් නැතුව පෙරදිලා කුජීත වෙච්ච හාදෙක් දැන් පරමාධිපත්‍ය බලය හොබවමින් ඉන්නවා රාජපක්ෂලාගේ අනුවස් සහිතව. එතන එරංග සහෝදරයා කියපේක හරි. මිනිස්සු බොක්කෙම්ම අරගලයක් කරා. හැබැයි රිෂල්ට් එක තියෙන්නේ භාගයයි. දැන් මේක වෙනස් කරන්නේ කොහොමද කියලා ජනතාව කල්පනා කරමින් හිටියා. ඒ එනකොට ජනතාව බැලුවා හරි ඡන්දයක් එනවා. අපි කාටද මේක පෙන්වන්න? එහෙම හිතාගෙන ඉන්නකොට අපිට මතකයි මන්න මේ නම් කියන්නත් ආස නැහැ ඔය පොහොට්ටුවේ මොලේ බාගට තැම්පිච්ච മന്ത്രിවරු ගමට යන්න බැරි ඇඳන් යට හැංගිලින්න ඩයල් ටික ඉන්න ඒකලා කියන්න ගත්තා මාලි මාවට දින 3යි 100ට 3යි ඕනනම් උඹලා 10%ක් ගන්න ඊට වඩා 50% කොහොමද ගන්න කියලා වහසි බස් දොඩමින් හිටියා අපි ඔළුව පාත් කරගෙන කොට්ටාස බා පිහිටෝගෙන ජනතාව දැනුවත් කරමින් ප්‍රශ්න කතා කරමින් ගමේ ගෙයින් ගෙට කතා කරමින් ගියා.
දැන් යකෝ මාර ප්‍රශ්නයක්. මොකද ඒගොල්ලෝ කරන කරන සමීක්ෂණෙන් අපි කරන්නේ මේ හොඳේ. අපි සමීක්ෂණ කරලා නැහැ. ඒගොල්ලෝ කරා. ඒගොල්ලෝ කරන කරන හැම සමීක්ෂණයෙන්ම පෙන්වන්නේ මොකද්ද? පෙන්වන්නේ මාලිමේ ජයග්‍රහණය 180ක් අරගෙන ඡන්දවල. ඉතින් 30යිද ඡන්ද? 30යිද ඡන්ද? කාගෙද උඩ වරද? මම ඉතින් ඕගොල්ලන්ගේ වෙනුනේ මෙච්චර සෙනගාපුවම බය වෙනෝනේ. ඡන්ද තියන්නේ නැහැ. ඕගොල්ලෝ පොඩ්ඩක් හංගලා තිබ්බනම් අපිට ඡන්දේ ගන්නත් තිබුණා. නමුත් ඇත්ත තත්වය තමයි මාලිමාවේ ජයග්‍රහණය මේ පාලක පන්තිය දරා ගන්න බැහැ. ඒ නිසා ඡන්ද කල්දා. ඕගොල්ලෝ දන්නවා මොකක්ද මේ වෙන්නේ නැව වෙනස? හුදෙක් පලප්පාල ඡන්දයක්ද? හුදෙක්ම නිකන්දයක්ද? නෑ. මේක එක ආර්ථික පන්තියක් අතින් දූෂිත පන්තිය අතින් ප්‍රථම වතාවට බලය ගිලිහිලා ඒකේන රටේ සාමාන්‍ය ජනතාව. මෙච්චර කාලයක් මේ රටේ ජනාධිපතිතුමනේ කවුද? කොවලවකින් එන්න ඕන. කොළඹ ඉංග්‍රීසි කතා කරන ඉස්කෝලෙකින් එන්නට ඕන. ටයි කෝට් අඳින්නට ඕන. අන්න එහෙම කට්ටිය තමයි අනුහස් ලැබපු නායකය. එතකොට ඒ පන්ති අතරේ බලය සේනනායකගෙන් බණ්ඩාරනායකට බණ්ඩාරනායක කුමාරතුංගටද කුමාරතුංගගෙන් ප්‍රේමදාස අදාළ නැහැ. රාජපක්ෂ අදාළ නැහැ. මොකද ඒගොල්ලෝ එකටනේ මැච් එක ගහන්නේ. ඒගොල්ලෝ එකට මැච් එක ගහන්නේ. එතකොට කවුරු බෝල් කරත් කවුරු බැට් කරත් නේද මැච් එක වෙලාවට අන්න අම්පයර හොරා අරු හොරා කියන හැබැයි මැච් එක උරුණාන් පස්සේ කරවත් දාගෙන යනවා. දැන් මාර වැඩක්. ජාතික ජනබලවේග ගියා ඒගොල්ලගේ ග්‍රවුන්ඩ් එකට මැච් එක ගහන්න. මේ පිටින් ආපු ටීම් එක ගමේ ටීම් එක ලොකු ග්‍රවුන්ඩ් එකේ බිග් බැච් එක ගාලා දිරන්න යනවා. රණලි ක්‍රොසිං මොකද කරන්නේ? අපේ හැම ගැන්සියම රණලි වගේ කෙනෙක් ඉන්නවා. මැච් එක පරදිනවා කියලා තීරණකොට විකට් ටික උසන්දු වෙනවා. බැට් එක උසන්දු වෙනවා. හරි රණලි වගේ එක අපේ ඉන්න හැම කණ්ඩායම. එතකොට ඒ තත්වය මතු කරලා තිබෙනවා. අද මේ වෙනකොට අපිට මතකයි රනිල් වික්‍රමසිංහ කියන්නේ හැම විටම කතා කරන්නේ මොකද්ද? අපි වියස්තාව රකින්න ඕන, අපි නීතිය රකින්න ඕන, අධිකරණයේ කියන දේ අපි අහන්න ඕන. හත්ති ළඟේ වචන 10ක් කතා කරොත් ප්‍රජාතන්ත්‍රවාදී ඇහෙන් කනින් වියස්තාව ගලන. දැන් මොකද්ද වෙන්නේ? මාර්ග තුනෙන්ද සුප්‍රීම උසාවිය තීන්දුවක් දෙන මොකක් තීන්දුව? එතනදී කියනවා පාර්ලිමේන්තුව මුදල් වෙන් කළා තියෙන්නේ ඒ මුදල් ඡන්ද අච්චු ගහන වැඩේට තැපැල් ඡන්ද වැඩේට ඡන්ද වැඩේට නොදී ඉන්න එපා. ඔයා දෙන්න ඕන. මෙන්න දීනේ. දැන් ඒක රනිල් වික්‍රමසිංහ අනුගමනය කරනවද? නැහැ. ඒ විතරක් නෙමෙයි ප්‍රේමනාත් සී දොළවත්ත කියලා නීතිඥවරයෙක්ව දාලා අධිකරණයෙන් ගේම ඉල්ලනවා. මොකද්ද? පාර්ලිමේන්තුවේ වරප්‍රසාද කඩ කරාලු. පාර්ලිමේන්තුවේ වරප්‍රසාද කඩ කළා නෙමෙයිනේ. පාර්ලිමේන්තුව විසින් මේ මුදල වෙන් කළා තියෙන්නේ කොහොමද? බජට් එකේ. ඒ මුදල විධායකයේ ක්‍රියාවලියක්, ලේකම්ලගේ ක්‍රියාවලියක් නිසා යන්නේ නැහැ භාණ්ඩාගාරයෙන් එළියට. අන්න ඒක යවන්නේ කියලා කියයි. හැබැයි වෙන වෙන කට්ටිය දාලා රනිල් ඒකටත් වංගු ගහනවා. දැන් එයාට නීතිය අදාළ නැහැ. ප්‍රජාතන්ත්‍රවාදී ව්‍යස්තව කාටවත් අදාළ නැහැ. දැන් ඔබයි අපි උදේට කෑම කනෝ, දවල්ට කෑම කනෝ, රාත්‍රීට කනෝ, කනවා අපි. එහෙම පුරුදුලා තියෙන හිමයි. රනිලුත් ඒ වගේ කන්න පුරුදුලා තියෙනවා දවස් තුන් පාරක්. උදේට ව්‍යස්තවෙන් පොඩ්ඩක් කනෝ, දවල්ට තව ටිකක් කනෝ, ඉතුරු පිටු ටික රාත්‍රීට කනෝ. උදේ දවල් රෑ ව්‍යස්තව කමින් රටේ නීතිය විනාශ කරමින් රනිල් ෂේප් එකේ ගමන යනවා. අර ඉස්සර හිටියේ කොළඹ සිවිල් සමාජය කියලා බજાર එකක්. ඒ කියන්නේ අර මහින්ද රාජපක්ෂ දින 52 ආණ්ඩුවක් හොරාට හදාගන්නේ. ඒ කියන්නේ රනිල් වෙලෝලා දාලා හොරපාරේ ගිහිල්ලා දින 52 නීතිඥුන් ආණ්ඩුවක් තියෙනවා. ඒ වෙලාවේ මුළු කොළඹම සිවිල් සමාජය එළියට බැහැලා උද්ඝෝෂණ කරනවා මේ ප්‍රජාතන්ත්‍රවාදී රකින්න කියලා. අද ඒකක් කියන්නේ නෑනේ. රනිල් ව්‍යස්තව උදේ හවස කනකොට ඒක ඒගොල්ලන්ට ප්‍රශ්නයක් නෙමෙයි. මෙන්න මේකෙන් තමයි මම තිතාව අලුතෙන් ඉගෙන ගත්ත යථාර්ථය. පන්ති දේශපාලනය කියන්නේ යථාර්ථය. තමන්ගේ ආර්ථික දූෂිත පන්තියේ එක රටේ නීතිය විකල කරනවා නම් ඒකට ඒ සමාජයේ නිහඬ වෙනවා. පළවෙනි වතාවට කොළඹ නෝනි ස්කෝලකින් ටයිසුන් අඳින් නැති සාමාන්‍ය පුද්ගලෙක් අතට බලය යන්න ඕනේ කියලා මේ රටේ ජනතාව තීන්දු කළා. ඒ තීන්දු කළේ
තමුත්තේ ගම සහෝදරයෙක්ව අපි බලයට ගේන්න ඕන මේ සහෝදරයට දුක වේදනාව තේරෙනවා මේ සහෝදරයට දැනුම තියෙනවා මේ සහෝදරයට පුළුවන් දැන් ඒගොල්ලෝ අපට ඡන්දෙ දෙන්නේ නැහැ ජාතික ජන බලවේගයේ වශයෙන් මේ වන විට නම වෙනදා ඡන්දෙ නොපැවැත්වීම සම්බන්ධයෙන් බණ්ඩාගාර ලේකම්ට එතකොට පොලිස් නිලධාරීන් සහ සියලුම නිලධාරීන්ට රජයේ මුද්‍රලාධිපතින් ඇතුළුව නඩු පවරන්න ජාතික ජන බලවේග කටු කරලා තියෙනවා ඒකට මූලික ලකඩ වටකල සහෝදරයෝ අතර ඉන්නවා අපි පෙන්වන්න කරන්නේ මොකද්ද ඔබලා රජයේ සේවකයෝ වශයෙන් ඔබගේ වගකීම් පැහැරහැරලා හිරේ යන්න ඕනේ 104 වගන්තිය ව්‍යවස්ථාවේ ඔබලා උල්ලංඝනය කරලා තිනවා ඒ හින්දා ඔබලා දඩුවම් විඳින්න ඕනේ කියන දඩ අපි ඒ නඩුව දැන් ඉදිරිපත් කළා තිබෙනවා ඊට අමතරව 26 වෙනිදා ඔබලා දන්නවා ජාතික ජන බලවේගයේ රැලියකට නිින්දිත ප්‍රහාරයක් එල්ල කළා අපි ඉදිරියට යනවා අපි ඔක්කොම අපේක සහෝදරයෙක් අපිට නැති වෙනවා අපි ගියා වටකල සහෝදරයා ප්‍රමුඛ ජාතික ජන බලවේගයේ නීති ජනන්නායම ගිහිල්ලා අපි පැමිණලා කළා එතන හිටපු විශ්‍රාමික උසාව විශ්‍රාමික මහාධිකරණ විනිශ්චයකාරතුමිය මොකද්ද කිව්වේ කොමසාරිස් ඇයි මේකට ගැහුණු ඒගොල්ල හිටියේ ගහන්න ඕන තැනක නෙමෙයි සාමකාමී උද්ඝෝෂණයක් විසිරවන්න මොකටද ඕගොල්ලෝ වැඩ කරන්නේ ගහපු කඳුළු ගැසල ප්‍රමිතිය මොකද්ද ගහපු වතුර ප්‍රමිතිය මොකද්ද කවුද ගහන්න කියන්නේ ඒකට පොලිසියේ ඉරුවන් මහත්තයාට දෙන්න උත්තර තිබුණේ නැහැ මොකද්ද අපි කරන්නේ අපි තා බුද්ධිමත්ව අපි අරගල ගෙනියන ගහන්න ඕන තැන අපි ගහනවා හිර කරන්න ඕන තැන අපි හිර කරනවා දැන් වඩාත් වැදගත් දෙයක් තියෙනවා මේ වෙනකොට ඔයගොල්ලෝ දන්නවා දැන් 25 වෙනිදා බොහෝදුරට අපේ ලක්ෂණ නිපුණාරිත සහෝදරයා කීවා වාගේ ඔය 25 වෙනිදා ඡන්දයක් නොකියන්න පුළුවන්. හැබැයි එහෙනම් අර ප්‍රේමනාන්සි දොළවත්තලා කියපු දේවල් මොනවද? අන්න එව්වට ඔහු කියපු කතාවට විරුද්ධව අපිට නඩු දාන්න බෑ. මොකද ඌ පාර්ලිමේන්තුවේ වරප්‍රසාද වලට මුවා වෙලයි එක කිව්වේ. දොළවත්තට ඉතින් මොන වුණත් මොලේ තියෙනවා. මොකද මිනිහා දන්නවා පාර්ලිමේන්තුව වරප්‍රසාද වලින් පිට ඔක වෙනතනක කිව්වා නම් මෙලහකට අධිකරණයට අපහාස කරා කියලා රංජන්ට වෙච්ච වැඩේ වෙලා ඉවරයි. මොකද ඒගොල්ල හදනවා සුප්‍රීම කෝට් නීති සුප්‍රීම කෝට් නඩුකාරතුමන්ලා කැඳවන්න පාර්ලිමේන්තුවට. මොකද්ද මේ? අධිකරණයේ ස්වාධීනත්වය නැති කළා, අධිකරණයේ විනිශ්චයකාරතුමන්ව බය කළා, විධායකට අවශ්‍ය තීන්දු ගන්න ඕනේ හින්දා තමයි ඔය වැඩේ කරන්නේ. දැන් වරප්‍රසාද කමිටුවක් කියලා එකක් දාලා තියෙනවා. දාලා ගෙන්නන්න තමයි මේ හදන්නේ. එතකොට මේ විදියට කටයුතු කරන්නේ රනිල් වික්‍රමසිංහ කිසිදු ප්‍රජාතන්ත්‍රවාදයක් හෝ කිසිදු නීතියක් හෝ කිසිදු ව්‍යවස්ථාවක් ආරක්ෂා කරන පුද්ගලෙක් නෙමෙයි. ඉතින් එහෙමනම් මේ වගේ බලලෝභී කෑදර දුෂ්ට මහල්ලෙක් අයිම සමාජ මාන්ති වශයෙන් ඉල්ලාස් කර ගන්නවා මම වයසට එහෙම කියපේක වැරදි. ඒකම ඉල්ලාස් කර ගන්න. නමුත් දුෂ්ට අසංවේදී මිනිහේ මොහුට ජනතාව විදිහට දුක ප්‍රශ්නයක් නෙමෙයි. මේ වන විට ඒක උත්සාහ කරනවා මූල්‍ය අරමුදලින් දැන් බිලියන 2.9ක් එනවා ඩොලර් ඒක ආපහුන් පස්සේ මේ රට පට්ට විදියට ගොඩ යනවා ඒගොල්ලෝ හිතා ඉන්නවා එහෙම අල්ලන් ගිහිල්ලා මොනවාරි පොඩි ෂෝ එකක් දාලා ඡන්දයක් කරොත් ඒගොල්ලන්ට දිනන්න පුළුවන් කියලා ඒ මිනිස්සයට තේරෙන්නේ නැහැ මේ රටේ මිනිස්සු වෙනස් වෙලා ඉවරයි අද අපි ජාතික ජන බලවේග නීතිඥ වාසේ නඩුව පාරන්න තීන්දුව කළා තියෙනවා අර සුප්‍රීම කෝට් නියෝගය පිළි නොපැදීම සම්බන්ධයෙන් කෝකද මුදල් රිලීස් කරන්න මුදල් දෙන්නේ කියපු නියෝගය රජයේ සේවකයන් පිළිපදින් නැති නිසා ඔවුන් අධිකරණයට අපහාස කරා කියන ස්ථාවරයේ ඉඳලා අපි නඩු කටයුතු පවරනවා ඒකයි මම මේ රජයේ නිලධාරී සියලු දෙනාටම කියන්නේ ඉදිරියේ බිහි වෙන්නේ ජාතික ජන බලවේගයේ ආණ්ඩුවක් නීතිය හැමත සාධාරණව එක විදිහට ක්‍රියාත්මක වන ආණ්ඩුවක් එවන් නාණ්ඩුවක් යටතේ ඔබ රජයේ නිලධාරියෙක් වශයෙන් අනිවාර්යයෙන්ම පිළ සැක තියාගන්න එපා සහෝදර ඒ ආණ්ඩුව බිහි වෙනවා ඒ ආණ්ඩුව බිහි වෙන්නේ මේ අවුරුද්දේ හොඳෙන් එන අවුරුද්ද නෙමෙයි ඒක සහතිකයි අපි කියනවා ඕනෑම රාජ්‍ය නිලධාරියෙක් අනීතික නියෝග පිළිපදින්න බැඳිලා නැහැ ඔබ අනීතික නියෝග පිළිපදිනවා නම් ඒ අනුව මේ රටේ නීතිය හෝ ව්‍යවස්ථාව උල්ලංඝනය කරනවා නම් ඊළඟට පත්වන රජය යටතේ ඒ අනීතික ක්‍රියා සියල්ලන්ටම දඬුවම් දීමට දඬු විභාග කොට අපි සූදානම් මේ රටේ ජනතාවගේ අයිතිවාසිකම්
රනිල් වගේ සාහිසික මිනිහෙක්ට පාවිච්චි කරන්න අපිට දෙන්න සූදානම් නැහැ. අන්න ඒක අපි කියන්නේ ජාතික ජනබලයේ වශයෙන් අපි ස්මාර්ට් අර්ගලයක් දැන් ගෙනියනවා. එරංග සහෝදරයා කිව්වා පාරේ. ඔව් පාරේ අර්ගලය කියන්නේ. අපි උසාවිය කරන්න. අන්ර සහෝදරයතුළු පිරිස පාර්ලිමේන්තුවේ කරන්නේ. එතන මූලික සටන වෙන්නේ මේ රටට මිලියන 2.39ක් ලැබුණට ආර්ථිකය ගොඩ යන්නේ නැහැ. ඒක සම්පූර්ණ බොරුවක්. මොකද IMF එකෙන් ඒ අරමුදල දෙන්නේ අපේ විදේශ සංචිත ශක්තිමත් කරන්න විතරයි. ඒකෙන් අපිට තෙල්, ගෑස්, පිටි, බඩු බාහිර ආදිය ගේන්න බෑ. හරි. එතකොට ඒගොල්ල බලාපොරොත්තු වෙන්නේ ඒ 2.39ක් අරගෙන මොකද ඒකෙන් කරන්න පුළුවන් ඉති කියන්නේ නැහැ නේ බොහොම පොඩි ප්‍රමාණයක් නේද? හරිද? බොහොම පොඩි ප්‍රමාණයක්. ඊට පස්සේ නැවත Asian Development Bank හෝ වෙනත් ආයතන හරහා තව ඩොලර් මිලියන 4.5ක් ණයට ගන්න තමයි plan එක තියෙන්නේ. දැන් අපි මේ ප්‍රශ්නෙට වැටිච්ච මූලික හේතුව මොකක්ද? ණය ගන්න එක. දැන් රනිල් ඇතුළු ආර්ථික ඔස්තරලා ගොඩෙන් හිතා ඉන්නේ කොහොමද? තවත් ණය අරගෙන. මේ විදිහට කෝපි කඩයක් තේ කඩයක්වත් දුවන්න පුළුවන්ද? ණය ගන්නවා නම් මේක ගෙවන්නේ කොහොමද? දේශීය නිෂ්පාදන වර්ධනය කරන්නේ කොහොමද? මේ ගත්ත ණය මුදල පොලියත් එක්ක අපි කොහොමද ගෙවන්නේ? මෙන්න මේ හොයලා බලලා ගන්නට ඕන. නමුත් රනිල්ට ඒක ගානක් නැහැ. මක් නිසාද මිනිහට ඕනේ රුපියල ශක්තිමත් වුණා, ඩොලර ඉහළ ගියා වගේ බොරු කතාවකින් අපිව රවට්ටන්න පමණයි. දැන් ගිය සුමානේ කොච්චර කවි ගීත ලියුණාද? ආ ඩොලරේ ශක්තිමත් වුණා, රනිල් තමයි පට්ට වැඩකාරයා. එහෙම කියන හැමෝටම මම කියනවා කරුණාකරලා කියලා ඔළුව පොඩ්ඩක් අත ගාලා බලා ගන්න අං ඇවිල්ලද කියලා. අපිට ණයක් හම්බුණා. ණයක් හම්බුණාම බාණ්ඩාගාරේ ඩොලර වලින් ඔව් රුපියල ඉහළ යනවා තමයි. හැබැයි ඉහළ කියන්නේ හිටියද? දවස් කීයද කියේ? අද 334යි. ආයි වැටෙන. මේ ඩොලරේ ශක්තිමත් වෙන්න ඕන දේශීය ආර්ථික ශක්තිමත් කළා අපේ දේශීය නිෂ්පාදන පිටරට යවලා. එහෙම නැතුව ණය අරගෙන නෙමෙයි. ඒක ස්ථාවර දෙයක් නෙමෙයි. අපේ ලංකාවේ ඩොලරේ ලක්ෂ නිපුරන් සහෝදරයා කිව්වා. කොච්චර උඩට ඉස්සුවත් පල්ලේ හැටියක්. රනිල්ගේ කලිසම වගේ. කොච්චර ඉස්සුවත් වැඩක් නෑ. ආයි පල්ලේට ආයි උස්ස. දැන් වජිර අභිවර්ධන කියනවා රනිල් වික්‍රමසිංහ විසින් මේ අවුරුදු අන්තිම වෙනකොට ඩොලරේ රුපියල් 200ට පස්සරව. රනිල්ගේ කලිසම කොයි ගන්නට වැටෙයිද කියන එක එතන ප්‍රශ්නේ තියෙනවා. හරි. එතන මම කියන්න උත්සාහ කරන්නේ මේ වගේ මොසල්ට අපි රැවටෙන්න ඕනේ නෑ. අපි මේක වෙනස් කරන්නට ඕන. ලයිට් බිල්, බදු මේවා අපිට ගෙවාගෙන ජීවත් වෙන්න බෑ. කෑම අඩු කරන එක සල්ලි නෑ කියලා විසඳුමක් නෙමෙයි. දොස්තර ගාවට ගිහිල්ලා බෙහෙත් නොගෙනින්න එක හෝ බෙහෙත් ගන්න එක අඩු කරන එක ප්‍රශ්නේ විසඳුම නෙමෙයි. ඉස්කෝලේ පොත් ගණන් කියලා දරුවෝ ගෙදර තියාගන්න එක ප්‍රශ්නේ විසඳුම නෙමෙයි. ඕගොල්ලෝ ජීවත් වෙන විදිය අඩු කරා කියලා ඕගොල්ලන්ට මේකෙන් ගොඩෙන්න වෙන්නේ නැහැ. ඒ නිද්‍රාශීලීත්වයට යන්න එපා. මේක විසඳන්න වෙන්නේ එක ක්‍රමයකට. ඒක තමයි මාලිමාවේ රජයක් මේ වසර තුල මේ රටේ ස්ථාවර කිරීම. ඒ සඳහා ජාතික ජනබලවේගයේ අපි පාරණම් පාරේ, උසාවිය නම් උසාවියේ, පාර්ලිමේන්තුවේ අරගලේ දියත් කරන්න අපි ලෑස්ති. රනිල්ට අපි කියනවා ඔයා කොක්කෙන් නම් අපි කොක්කෙන්, ඔයා කෙක්කෙක් නම් අපි කෙක්කෙන්, කොහොම හරි මේ ගේම ගහන්න අපි මිසක්කා මොලේ කතල් වෙච්ච ඔයා වගේ හරක් පැටියෙක් නෙමෙයි කියන එක මතක් කරමින් මගේ වචන සුවල්පව අවසන් කරමි. මාලිමාවේ නීතිඥ ප්‍රජාවේ ශක්තිය එකතු කරමින් මේ විජයග්‍රාහී විරෝධතා රැලිය ආමන්ත්‍රණය කළ මොරටුව මහනගර සභා මාලිමා අපේක්ෂක කණ්ඩායම් නායක එවැගේම ජ්‍යෙෂ්ඨ නීතිඥ හර්ෂණ නානායකර් සහෝදරයාට බොහොම ස්තුතියි. එසේනම් මාදරණීය අම්මේ තාත්තේ සහෝදර සහෝදරියනි, මේ ගමන ආපසු හැරෙන ගමනක් නෙමෙයි. මේ ගමන කුමන බාධක ආවත් ඉදිරියට ගලාගෙන යන ගඟක් වගේ ජයග්‍රහී හිම දක්වා ගලාගෙන යන ගමනක්. ඔව්, ජාතික ජනබලවේගය කුමන බාධක ආවත් ඒ ජයග්‍රහණයෙන් කෙලවර කර ඔබේ ජයග්‍රහණය බවට පරිවර්තනය කරන්නට සූදානම් වෙන මේ මොහොතේ ඒ වෙනුවෙන් කොළොම්තොටේ ශක්තිය හෝමාගමට එකතු කරමින් ඒ හෝමාගම ඓතිහාසික ජන රැලිය මීළඟට ආමන්ත්‍රණය කරන්නට මේ ඇරියුම. පාවුලෝ කොයියෝ කියනවා ලෝකය වෙනස් වන්නේ ආදර්ශවලනි. උපදේශෝ
kai waru walata lokaya wenas kala noheka ohu aadarniya amme taate sahodara sahodariyani e aadarshaya me vedikave tibenawa e aadarshaya jaathika janabalavege tibenawa saampradayika deshapalana kanduru walata abiyoga karamen nava lowak weta yana gamaneedi ohu e naayakathwaya laba denne ohu e prathapavat naayakathwaya laba denne ohuyi Uturu dakunu naginahira siu kone kamitata e naayakathwaya viswasa karamin e aadarshaya naayakathwaya wata ekathu wena mohote ohu jaathika janabalavegaya niyata lesama godanagana ratata naayakathwaya laba denne ohuyi e prathapavat naayakathwayata yareuma oba sama aamantranaya karannata jaathika janabalavegaya naayaka aadaraniya Anura Dissanayaka sahodarayata ayaruma oba sama aamantranaya karannata Gauravaniya Handran Vahanseelagen Mavaliyuthumagen avasarai Ewagema Vedikave innawa Jatika jana balavege jatika vidayaka sabhawa niyojane karana sahodarawarun sahodariyan ewagema kolamba distrikke vidayaka sabhawa niyojane karana sahodarawarun sahodariyan elabena palath palana mathiwarneedi kolamba mahanagara sabhawa nagara sabhawa pradesh sabha sandha naayakathwe sapena ape sahodarawarun sahodariyan e siru denagenu sahabhagi wela inna aadarniya ammala taathala Sahodara-vuru sahodariyan athulu silu denagena tavasarai. Dan mathiwaranayak thibena bawa mathiwarana komisama janawari maase 5 wenida prakashayata pat kala. Janawari maase 21 wenida nama yojana bara dunna. Maartu maase 9 wenida chandya thiyena bawa prakasha kala. දේශපාලන ව්‍යාපාරයක් හැටියට අපි ගම්වලට ගිහිල්ලා ජනතාව මුණ ගැහිලා මේ රට වෙනස් කිරීමේ ඡන්දයක් බවට මේ ඡන්දේ පත් කරගන්න ඕන කියලා ජනතාවට ආරාධනා කරා. ලක්ෂ සංඛ්‍යාත ජනතාව මේ දීර්ඝ කාලයක් අනුගමනය කරමින් තිබෙන දේශපාලන ප්‍රතිපත්තිය ආර්ථික ප්‍රතිපත්තිය වෙනස් කිරීම සඳහා Malima watar ekresimin ekatwimin iti. Mukata kari rani. Vivastavata patahani. Adhikarna tinduwalata patahani. Ranil Wickremesinghe chande kada kapal kara. Matata banda. Ranil Wickremesinghe yanu ada. Ape rate janathawage prajathantrawadi aithiya. Laba dima welakwima sadaha. Kada kapal kara. Bandagari lekam maraya janadhipati lekam karyalayata kendewwa. Kendawala kiwwa chandeta salli denna epa kiyala. Mudranale mudranala adhipatine kendewwa. Kendawala kiwwa salli denakan chanda patrika gahanna epa kiyala. Etara bandagari lekam salli denne neha. Mudranale adhipatiniya Chanda patrika gahanne ne, chanda kada kapal kara. Ogala dannawa Ranil Wickremesinghe 2002 di me rate balaya atpat karagena agamathi una. Oi vidiyatama hituwakkara lesa prajathantrawadi mooladharmayanta ekaga novena vidiyata kada kapal karayak lesa katayutu kara avurudu deken chandrika Ranil Gedareriya edath Ranil Wickremesinghe galaka oluwa appagatta. Ita passe Ranil Wickremesinghe nevata 2015 agamathi dhoorayata pat una. Oge ithihasayema o chandeng avastha dekakadi dinuwa. Ekak 2002 keti kalayakin gale oluwa gahagatta. Ilaka 2015 ඔය විදිහටම බලය ගත්තා මෛත්‍රීපාල සිරිසේනත් එක්ක හැප්පුණා 2018 රැය ඉලි වෙනකොට
රනිල් වික්‍රමසිංහ අගමැතිතුමින් පළව හැරියා. ඔළුව ගාගත්තා. ඒ නිසා රනිල් වික්‍රමසිංහ ඔයා මේ දාන වෙට්ටු කොයි වෙලාවෙ හරි ඔළුව හප්පගෙන තමයි කෙලවර වෙන්නේ. මත දියල. මෙතනින්ද වැඩිහිටි අම්මලා තාත්තලා ඉන්නවා. ලංකාවේ මේ පළවෙනි වතාවට හාහා පුරා කියලා කන්දක් තියන්න යනව නෙවෙයි. මෙරටේ ජනතාව ආණ්ඩු හදන්න ඡන්ද දීලා තිබෙනවා. ආණ්ඩු පෙරලන්න ඡන්ද දීලා තිබෙනවා. නායකයෝ ගේන්න ඡන්ද දීලා තිබෙනවා. නායකයෝ මාරු කරන්න ඡන්ද දීලා තිබෙනවා. ඡන්ද තියලා තිබෙනවා. හැබැයි මේ 70 අවුරුද්දකට වඩා වැඩි කාලයක් මෙරටේ ජනතාව ආණ්ඩු ගෙනාවා. මෙරටේ ජනතාව ආණ්ඩු පරාජය කරා. මෙරටේ ජනතාව නායකයෝ ගෙනාවා. මෙරටේ ජනතාව නායකයෝ පළව හැරියා. ඡන්ද තිබ්බා. මොකද මේ සැරේ උනේ? මේ සැරේ ලංකාවේ වෙනස් දේශපාලන සිද්ධ වීමට නියමිතව තිබෙනවා. පෞගේ 70 වසරක් මුළුල්ලේම සිද්ධ වුණේ කුමක්ද? අගමැතිවරු හැදුනා, ජනාධිපතිවරු හැදුනා කොහෙන්ද? බණ්ඩාරනායක අගමැති, ශ්‍රීමා බණ්ඩාරනායක අගමැති, චන්ද්‍රිකා බණ්ඩාරනායක අගමැති ජනාධිපති. එනවා අගමැතිවරු ජනාධිපතිවරු හැදුනා බණ්ඩාරනායක පවුලේ. ආණ්ඩු මාරුණා, ආණ්ඩු පෙරණුවා, අගමැතිවරු ජනාධිපතිවරු ආවා බණ්ඩාරනායක පවුලේ. ඊළඟ ආණ්ඩු හැදුනා, ආණ්ඩු පෙරළුණා, ඩී.එස්. සේනනායක අගමැති වුණා, ඩඩ්ලි සේනනායක අගමැති වුණා, අගමැතිවරු හැදුනා සේනනායක පවුලේ. ඊළඟ ආණ්ඩු හැදුනා, ආණ්ඩු පෙරළුණා, අගමැතිවරු ආවා, ජනාධිපතිවරු ආවා ජයවර්ධන වික්‍රමසිංහ පවුලේ. මාම බෑන පවුලෙන් ජනාධිපතිවරු ආව, අගමැතිවරු ආව. ඊළඟ ප්‍රේමදාස පවුලෙන් ජනාධිපතිවරයෙක් ආව. එනිසා මේ රටේ ජනතාව කොච්චර ආණ්ඩු හැදුවත්, කොච්චර ආණ්ඩු පෙරළුවත්, මොන නායකයා ගෙනාවත්, මොන නායකයා මාරු කරත්, මොකද සිද්ධ වෙලා තිබෙන්නේ? එක්ක බණ්ඩාරනායක පවුලෙන්, එක්ක ජයවර්ධන පවුලෙන්, එක්ක වික්‍රමසිංහ ජයවර්ධන සමවෙන්, එක්ක බණ්ඩාරනායක පවුලෙන්, එක්ක සේනනායක පවුලෙන්, එක ජයවර්ධන වික්‍රමසිංහ පවුලෙන්, එක රාජපක්ෂ පවුලෙන්, එක ප්‍රේමදාස පවුලෙන්. ඔච්චර. අපේ රට අවුරුදු 75ක් ආණ්ඩු හැදුවට අගමැතිවරු ජනාධිපතිවරු හදලා තියෙන්නේ පවුල් පහකින්. ඇමතිවරු, මන්ත්‍රීවරු ඒගොල්ලත් එහෙමයි. ඒවත් ප්‍රාදේශීය පවුල් ටිකක් තියෙනවා. මාතලේට ගියොත් අලු විහාරේ පවුල. ඇමතිවරු, නගරාධිපතිවරු, මන්ත්‍රීවරු අලු විහාරේ පවුලේ. ඊළඟ කවිරත්න පවුල. කවිරත්න පුතා, පුතාගේ නෝනා, නෝනාගේ තාත්තා මාතලේට ගියා. ජනක බණ්ඩාර එයාගේ තාත්තා, ජනක බණ්ඩාර එයාගේ පුතා. එතකොට මාතලෙන් හැදෙනවා පවුල් දෙක තුනකින්. අනුරාධපුරයට ගියොත් චන්ද්‍රානි බණ්ඩාර එයාගේ තාත්තා චන්ද්‍රා බණ්ඩාර, මහින්ද සෝම එයාගේ පුතා චන්දිම ගබගේ, කේ.බී. රත්නායක එයාගේ බෑන සේමසිංහ, එයාගේ මුණුබුරා දැන් සේමසිංහ, සේමසිංහ පවුලේ. බර්ටි දිසානායක, දුමින්ද දිසානායක බර්ටිගේ පවුලේ. අනුරාධපුර පාලන හැදෙනවා පවුල් හතකටදී. ගම්පහට ගියොත් රණතුංග පවුල, බණ්ඩාරනායක පවුල, ජයවර්ධන පවුල, රාජකරුණ පවුල, මේ වගේ පවුල් හතරක් පහකින් තමයි ගම්පහ හැදෙන්නේ. කොළඹට ආව ගුණවර්ධන පවුල, පිලිප් ගුණවර්ධන පුතා දිනේෂ් ගුණවර්ධන, පිලිප්ගේ මුණුබුරා දිනේෂ්ගේ පුතා දැන් පාර්ලිමේන්තුව. මොකද සිද්ධ වෙලා තිබෙන්නේ? මේ රට පාලනය කරන්නේ අගමැතිවරු ජනාධිපතිවරු උඩ පවුල් හතරක් පහකින්, ඇමතිවරු මන්ත්‍රීවරු ප්‍රාදේශීය පවුල් හතරක් පහකින්. ඕක තමයි අපේ රටේ පාලනය සිද්ධ වුණේ.
අතීතයේ එහෙමයි වර්තමානයේ වර්තමානයේත් එහෙමයි අනාගතය අනාගතයට පෙළගස්සලා තියෙන එහෙම අගමැතිවරු ජනාධිපතිවරු රාජපක්ෂ පවුලේ අනාගතය අගමැතිවරු ජනාධිපතිවරු ජයවර්ධන වික්‍රමසිංහ පවුලේ ඒ විතරක් නෙවෙයි සේනානායක පවුලෙන් රුවන් වික්‍රම රුවන් විජේවර්ධනලා ප්‍රේමදාස පවුලෙන් සජිත් ප්‍රේමදාසලා එසම රටේ මොකද වුනේ අතීතයේ ජනාධිපතිවරු අගමැතිවරු පවුල් පහෙන් වර්තමානයේ ජනාධිපතිවරු අගමැතිවරු ඒ පවුල් වලින් අනාගතයේ ජනාධිපතිවරු අගමැතිවරු සමවෙන මන්ත්‍රීවරු ඇමතිවරු ඒ පවුල් වලින් මොකද වෙලා තියෙන්නේ මේ පවුල් කීපයක් අතර අපේ රටේ බලයේ තිබෙනවා එතකොට මොකද කරන්නේ ඒ පවුලෙන් මේ පවුලට යන්න ඡන්ද තියෙනවා පවුල් කීපයක් විතරද මෙරට පාලනය කරන්න ඊළඟ යන්ත්‍රයක් ගොඩනගෙනවා ඇමති පාරිභෝගික ඇමති වුණාම ඇමති වටා 7-8 දෙනෙක් ඇති වෙනවා එයා තමයි පරිප්පු ගේන්නේ එයා තමයි සීනි ගේන්නේ එයා තමයි සුදු ලුණු ගේන්නේ එයා තමයි සෙමන්ටින් එක ටින් එක ගේන්නේ අන්නේ වගේ චෞර ව්‍යාපාරික වලල්ලක් හදනවා ඇමතිත් එක්ක මුදල් ඇමතිත් එක්ක තවත් වලල්ලක් හදනවා එයා තමයි බාර් ලයිසන් දෙන්නේ එයා තමයි එතනෝ ලයිසන් දෙන්නේ එයා තමයි අරක්කු ෆැක්ටරි ලයිසන් දෙන්නේ එහෙම චෞර වලල්ලක් හදනවා ඉඩම් ඇමතිත් එක්ක එතනෝ වලල්ලක් හදනවා එයා තමයි ඉඩන්ටික බෙදන්නේ ඉඩන්ටික ගණ්ඩයාගේ ගෝලයට කින්න ඕන එහෙම 7-8 දෙනෙක්ගේ වලල්ලක් හදනවා කාත් එක්කද ඇමතිවරයත් එක්ක පරිසර ඇමති ආවම එයා තමයි වෙලි පර්මිට් දෙන්නේ එයා තමයි පස් ලයිසන් දෙන්නේ එයා තමයි පතල් කපන්න අවසර දෙන්නේ එයා තමයි ගල් කඩන්න අවසර දෙන්නේ අන්න ඒකෝදන්න එක කුඩා චෞර ව්‍යාපාරික වලල්ලක් හැදෙනවා මොකද වෙන්නේ උඩ ඉන්නවා දේශපාලන තාන්ත්‍රය යටින් ඉන්නවා ඒකත් එක්ක සම්බන්ධ වුණු කළු චෞර ව්‍යාපාරික වලල්ල ඊළඟ මේ සියල්ලට ආරක්ෂාව දෙන පොලිසිය ගොඩනගෙනවා අපේ රට 84,000ක් වන පොලිසියෙන් 30ක 40ක කණ්ඩායම කෝකවට එකතු වෙනවා ඒගොල්ල තමයි අනුර සේනනායකලා ඒගොල්ල තමයි වාස් ගුණවර්ධනලා ඒගොල්ල තමයි වර්තමානයේ දේශබන්දුලා මතද බග අර දූෂිත ප්‍රභූ තාන්ත්‍රය ආරක්ෂා කිරීම ප්‍රමුඛ කාර්ය බවට පත් කරගත්තු පොලිසිය 7-8 දිනකුත් ඒ වලල්ලවට එකතු වෙනවා ඊට පස්සේ ඒ වලල්ලට තව ප්‍රධාන රාජ්‍ය නිලධාරීන් කණ්ඩායමක් එකතු වෙනවා ඒගොල්ල තමයි ලලිත් තීරතුංගලා ඒගොල්ල තමයි ගාමිණී සෙනරත්ලා ඒගොල්ල තමයි පීබී ජයසුන්දරලා ඒගොල්ල තමයි ෆර්ඩිනන්ඩ්ලා වගේ රාජ්‍ය නිලධාරීන් කණ්ඩායමක් එකතු වෙනවා ඊට පස්සේ මාධ්‍ය අයිතිකරුවොත් එකතු වෙනවා ඕක තමයි ආණ්ඩුව වෙන මොකුත් නෙමෙයි ජනතාව ඡන්ද දෙනවා ඡන්ද දීලා හදන ආණ්ඩුව ආණ්ඩුව මොකද්ද උඩ ඉන්න දූෂිත ප්‍රභු දේශපාලන තන්ත්‍රය එවට එකතු වෙන දූෂිත ව්‍යාපාරික තන්ත්‍රය එවට එකතු වෙන දූෂිත රාජ්‍ය තන්ත්‍රය එවට එකතු වෙන කුඩා පොලිස් මර්ධන යන්ත්‍රය එවට එකතු වෙන මාධ්‍ය ජාලය ඕක තමයි අපේ රටේ ආණ්ඩු කියන්නේ ඡන්දයකට මොකද වෙන්නේ ඡන්ද තියෙනවා මේක අනිත් පැත්තට මාරු වෙනවා ඉස්සරලා උඩ දේශපාලන තන්ත්‍රයේ කොළපාටන නිල් පාට වෙනවා කොළපාටකින් ටිකක් ඉතුරු වෙනවා නිල් පාටකින් එකතු වෙනවා ආය අර තන්ත්‍රයේ ගොඩනගෙනවා අර ව්‍යාපාරිකයෝ ටිකක් ඉතුරු වෙනවා ටිකක් එළියට වැටෙනවා අලුත් කණ්ඩායමක් එකතු වෙනවා අර ව්‍යාපාර වලල්ලත් ගොඩනගිනවා රාජ්‍ය නිලධාරීන් කුඩා කණ්ඩායමෙන් ටිකක් එකතු වෙනවා ටිකක් එළියට වැටෙනවා අලුත් කණ්ඩායමක් එකතු වෙනවා අර වලල්ල ගොඩනගිනවා පොලිස් තන්ත්‍රෙන් ටිකක් මාරු කරනවා ටිකක් ඈතට යවනවා ටිකක් ඇතුලේ ඉතුරු වෙනවා තව ටිකක් එකතු කරගන්නවා අර යන්ත්‍රය ගොඩනගෙනවා ඊට පස්සේ ඒක තමයි ඊළඟ ආණ්ඩුව ආණ්ඩුව ගන්න මාස දෙක තුනක් යනකොට අර තන්ත්‍රය නැවත ගොඩනගෙනවා ඉනිසියාස් ඉතිහාසෙ මොකද සිද්ධ වුනේ ආණ්ඩුවක් හදනවා ආණ්ඩුවක් පෙරලෙනවා හැබැයි මොකද වෙලා තියෙන්නේ අර තන්ත්‍රය ඒ විදිහටමයි දූෂිත ප්‍රභු දේශපාලන තන්ත්‍රය ඒ වටා ගොඩනැගුණු චෞර ව්‍යාපාරික වලල්ල ඒ වටා ගොඩනැගුණු නේද කුඩා රාජතන්ත්‍ර රජ නිලධාරීන්ගේ වලල්ල ඒ වටා ගොඩනැගුණු පොලිසිය කුඩාන කණ්ඩායමක වලල්ල ඒ වටා ආශිර්වාද කරන මාධ්‍ය වලල්ල ඔබ තමයි ආණ්ඩුව ඉතිහාස කොච්චර ආණ්ඩු හැදුවා
ඉතිහාසෙ කොච්චර ආණ්ඩු පෙරළුවත් මොකද සිද්ධ වුනේ මේ තන්ත්‍රයෙන් අනිත් තන්ත්‍රය ගොඩ නැගුණා කොළපාට වලල්ල වැඩුවට නිල්පාට වලල්ල ගොඩ නැගුණා නිල්පාට වලල්ල වල කොළපාට වලල්ල ගොඩ නැගුණා ඒතර මොකද කරන්නේ හැමදාමත් හිතට ඡන්ද තියෙනවා හැබැයි මොකද වෙන්න ගියේ අන්නේ දූෂිත චෞර වලල්ල පරාජයටපත් කරලා මහා ජනයාගේ බලයක් පීඨ වීමට નિયમિતව තිබුණා මාර්තු මාසේ 9 වෙනිදා ඒගොල්ලෝ නිකන් ඉන්නවද රනිල් වික්‍රමසිංහ මහින්ද රාජපක්ෂ අපි මේ දේශපාලන තොත්ත බබාලා නෙවෙයි අපි තා හොඳින් දන්නවා තමුන්නාන්සලා එහෙම වේදිකාවෙන් බැහැලා යන්නේ නැති බව වේදිකාවේ රැඳීම සඳහා අවසානයේ දක්වාම ඒගොල්ලෝ ප්‍රයත්න දරනවා ඒක අපි දන්නවා අප ඔයගොල්ලෝ හිතනවද මාර්තු ජනවාරි මාසේ 5 ඡන්ද දිනේ ප්‍රකාශ පත් කරනවා 21 වෙනිදා නාම යෝජනා බාර ගන්නවා 21 ඉඳන් ප්‍රචාරක වැඩ කරන්න බාර දෙනවා නේද ප්‍රචාරක වැඩ කරනවා මේ මාර්තු මාසේ 9 වෙනිදා ඡන්දේ තියෙනවා ඡන්දෙන් මාලිමාව දිනනවා නේද හෝමාගම නගර සභාව බාර දෙනවා නේද වැඳලා ගිහිල්ලා අපේ අරුණ පනාගොඩ සහෝදරයා බාර ගන්නවා ඒගොල්ලෝ ටටා බායි කියලා බහලා යනවා වෙනවද එහෙම වෙනවද එහෙම වෙන්නේ නැහැ ඇයි ඇයි ඒගොල්ලෝ එහෙම වෙන්නේ නැත්නම් මේ නැති වෙන්නේ මොකද්ද මේ නැති වෙන්නේ රනිල් වික්‍රමසිංහගේ ජනාධිපති ධූරයේ පමණක් නෙවෙයි ඔවුන්ගේ පැලැන්තිය බලය මේ අහිමි වෙන්නේ රාජපක්ෂගේ බලය විතරක් නෙවෙයි නාමල් රාජපක්ෂගේ අනාගතය මේ අහිමි වෙන්නේ සජිත් ප්‍රේමදාසගේ අනාගතය ඒ පැලැන්තියේ පන්තියේ අනාගතය එනිසා මොකද කරන්නේ ඒගොල්ලෝ ඒගොල්ලෝ අවසානයේ දක්වා තමගේ පන්තිය තමගේ පැවැත්මේ බලය සඳහා අටවන්න පුළුවන් හැම මර උගලක්ම අටවනවා කපන්න පුළුවන් හැම බොරු වලක්ම කපනවා ඒක අපි නොදැන මේ දේශපාලන සටනට අවතීර්ණ උනා නෙවෙයි රනිල් අපි දන්නවා ඔයගොල්ලෝ අවසානයේ දක්වා වේදිකාවෙන් බැහැලා නොයන්න කටයුතු කරන බව අපි දන්නවා ඒක දැනගට දේශපාලන කරන මිනිස්සු අපි මොකද මේ සිද්ධ වුනේ මේ දූෂිත ත්‍රාඩ අපරාධ මේ ප්‍රභූ තන්ත්‍රයට බලේ මාරුනේ කොහොමද හැමදාම බලේ මාරුනේ ජනතාව ඒගොල්ලන්ට ඡන්ද දීපු නිසා ජනතාව ඡන්ද දෙන කරුණු කීපයක් බලපෑවා එක අර අපේ ලක්ෂ්මන් සහෝදර කිව්වේ JR ගැන හැදිච්ච මතය ඒගොල්ලෝ වාහන හතරකින් ඇවිල්ලා මුරකාවල් දාගෙන ඇඟිලි හතරේ නේද මුදු හතරක් දාගෙන කඹයක් වගේ බේස්ලට් එකක් දාගෙන වහින වෙලාවෙත් අවු කණ්ණාඩිය දාගෙන නේද සුදු ඇඳුම ඇඳලා බහිනකට හිතුවා ප්‍රභූවරයෙක් වඩිනවා කිරිගරුඬ වගේ එමෙන්න කිව්වේ නේද කිරිගරුඬ වගේ ප්‍රභූවරේ අපිව පාලනය කරන්නම උපන්නේ නිසා හිතන මොකද ඒගොල්ලෝ අපිව පාලනය කරන්න ඉන්නේ අපි ඒගොල්ලන්ගේ නේද ඒගොල්ලන්ගේ යටත්ව ජීවත් වෙන පුරවැසිය ඕන්න අපිව පාලනය සඳහාම උපන්න අය එනිසා මොකද වෙන්නේ මේ ප්‍රභූත්වයට නේද ආසක්ත වෙනවා පොදු ජනතාව වසීකృత වෙනවා වසීකృత වෙලා ප්‍රභූවරේ අපිව පාලනය කරන්න හිටපු කෙනාට ඡන්ද දුන්නා දැන් මොකද වෙලා තියෙන්නේ දැන් මොකද වෙලා තියෙන්නේ වාහන හතරකින් ඇවිල්ලා ආරක්ෂාව සහිතව සුදු ඇඳුම ඇඳලා අවු කණ්ණාඩි දාගෙන නේද ඇඟිලි හතරේ මුදු හතරක් දාගෙන බහිනකොටම දන්නවා ජනතාව පට්ට හොරෙක් කියන්නේ දන්නත් දන්නත් ලංකාවේ සිද්ධ වෙච්ච දේශපාලන පරිවර්තනය ඉස්සර හිතුවේ මොකද්ද අපිව පාලනය කරන්න උපන්නේ අද හිතන්නේ මොකද්ද අපිව හිඟමනට අතර දාපු ඉස්පිරිතාලේ බෙහෙත් නැති කරපු පාසලේ ප්‍රශ්න පත්‍ර ගහගන්න කඩදාසි නැති කරපු ගෑස් ටික හිඟ කරපු ඩීසල් ටික හිඟ කරපු රට ණය අරගෙන බංකොලොත් කරපු පට්ට හොරෙක් බහිනවා දේශපාලන වෙනස් වුණා ඒගොල්ලෝ නොහිතපු විදියට ඉතින් එකක් ඒගොල්ලෝ මේ රට පාලනය කරේ ප්‍රභූත්වය ආරෝපණය කරගෙන දෙක ඒගොල්ලෝ මේ රට පාලනය කරා ප්‍රාදේශීය ඡන්දි හදලා කැස් බෑවණන් ලොකුගේ බහින්ද බෑ කඩුවෙල නම් බුද්ධදාස බහින්ද බෑ එහෙමනේ ඡන්දි නේද මාතර නම් පියසිරි නේද මීගම වෙන විජයපාල මෙන්ඩිස්
මෙම තගාලරට පාලනය කර අනුරාධපුර එන මහින්ද සෝම දඹුල්ල නම් ජනක බණ්ඩාර මානුවර නම් රත්වත්තේ මොකද කරේ මේගොල්ලෝ මේගොල්ලෝ මොකද කරේ මේගොල්ලෝ කරපු දේ තමයි කුරුණෑගල ජයවික්‍රම් පෙරේර ජොන්ස්ටන්ලා නාවල පිටේ මහින්දානන්ද කළුතරන රෝහිත ප්‍රාදේශීය චණ්ඩි හදලා තිබුණා සාමාන්‍ය ජනතාව බය කරලා පාලනය කරා පාතාල කණ්ඩායම් හිටිය ඒගොල්ලන් එක්ක මෙර කණ්ඩායම් හිටිය ඒගොල්ලන් එක්ක ඒගොල්ලෝ අහිංසක ග්‍රාමීය ජනතාව කියලා බය කරනවා වෙන කෙනෙකුට රැස්වීමකට යන්න දෙන්නේ නැහැ මඟ රැකලා බලාගෙන ඉන්නවා රැස්වීමක් තිබ්බොත් මෝටර්සයිකල් දෙපාර තුන්පාර කරකිනවා රැස්වීමක් තිබ්බොත් රැටවිලේ රැස්වීම තිබු ගෙතට ගලක් ගහනවා සාමාන්‍ය ජනතාව බය විරාන්ත කරලා ඒගොල්ලෝ පාලනය ගෙනිච්චා දැන් මොකද උනේ දැන් මොකද උනේ ඒගොල්ලන්ගේ ලොකුම චණ්ඩියා නේද ගෝඨාභය රාජපක්ෂ රටේ ජනතාව පාරට බහැලා පළව ඇහැරියා ප්‍රාදේශීය චණ්ඩි නිකම්ම නුණ්ඩි වුණා දැන් මොකද දැන් එනවා චණ්ඩිද දැන් එනවා එදා වගේ චණ්ඩි කම්මලට එදා ඒගොල්ලෝ තමයි කම්මල චණ්ඩි එදා ජනතාව ඒගොල්ලන්ට බයයි අද ජනතාවට ඒගොල්ලෝ බයයි එනවද මලගෙදර මලගෙදර කෙනවද මගුල් ගෙදර කෙනවද පාරේ දකින්නවද නැහැ බයයි අන්න සිද්ධ වෙච්ච දේශපාලන පරිවර්තනය ජනතාව වෙනස් වුණා ජනතාව තේරුම් ගත්තා එක වෙලාවකම පාලනය කර ප්‍රබෝධිත ආරූඪ වෙලා දෙවෙනියවම පාලනය කර බය කරලා තුන්වෙනිවා බෙදලා ඡන්ද කාලයට එනවා නේද හාල් බෙදනවා සාරි බෙදනවා මට මතකයි මහින්ද අමරවීර මේ හම්බන්තොට ගිනි පෙට්ටි දිනුවා ගිනි පෙට්ටි බෙදනවා ඉටිපන්දම් බෙදනවා ඔය නැගිරින්න පළාතේ ගිනි පෙට්ටි ඇතුලේ 5000 කොලයක් දාලා දෙනවා 5000 කොල බෙදනවා වැසිකිලි පෝච්චිය බෙදනවා තහඩු දෙකක් දෙනවා සිමෙන්ති කොට්ටයක් දෙනවා ඒතොර ජනතාව හිතන මොකද්ද අනේ නේද මතු බුදු වීම සඳහා පෙරම් පෙරම් දන් පුරණ බෝධිසත්වයාණෝ කෙනෙක් කියලා මේ වගේ පින්වත් මහන්තුරු තමයි පාර්ලිමේන්තුවට යවන්න ඕන කියලා කතරගම අහනවා. එයි ජනතාවට බෙදනවා බෙදනකොට දකින්න මොකද්ද? ඒගොල්ලෝ උපයාගත්තු ධනෙ අපිට අවිල බෙදනවා. පින්වත් උතුමාණෝ කියලා කතර ගැහුවා. දැන් බෙදනකොට දන්න මොකද්ද? මොකක්ද දන්නේ? හොරා කාලා ඒකෙන් ටිකක් අපිට දෙනවා. දන්නේ නැද්ද? දැන් බෙදන දේශපාලන අවලංගුයි. එනිසා ඒගොල්ලෝ ඡන්දේ ගත්ත මොකකින්ද? එක ප්‍රබෝධයට ආරූඪ කරගෙන දෙක චණ්ඩිකමින් තුන බෙදලා අද මොකද වෙලා තියෙන්නේ ඔක්කොම අවසන් වෙලා තිබෙනවා ඒ නිසා මොකද වෙලා තිබෙන්නේ ලංකා දේශපාලන විශාල පරිවර්තනයක් සිද්ධ වෙලා තිබෙනවා ජනතාව තමගේ අත්දැකීම් වලින් තමන් දුක් විඳලා තමන්ට ඇතිවෙච්ච විනාශය දැකලා තමන්ගේ දරුවගේ බඩගිනින දැකලා පාරේ පොලිම දැකලා අද රාංකීය ජනතාව කියන්නේ අත්දැකීම් වලින් පිරුණු ජනතාවක් අන්න දැන් රවට්ටන්න බෑ. ඒතොර රණින් ඒතොර ඡන්ද තියන්නේ. ඒතොර ඡන්ද තියන්නේ මේක හරි සරලයි. හරිද? එයි. ඉස්සර ඒගොල්ලන්ට අවශ්‍ය ඡන්ද අර ඔක්කොම කරලා ඡන්ද ගන්නවා. පහුගිය ජනාධිපති ඡන්ද ගත්තොත් අපි ගම්වලට ගිහලා කියන මේගොල්ලෝ හොරා කාලා තියෙන්නේ. මේගොල්ලෝ අපරාධ කරලා තියෙන්නේ. මේගොල්ලෝ තමයි තාජුදීන් ඝාතනය කරේ. මේගොල්ලෝ තමයි ලසන්ත වික්‍රමතුංග ඝාතනය කරේ. මේගොල්ලෝ තමයි කිට්නාට පොහොත්තල ජයන්තට නේද උපාලි තෙන්නකෝන්ට පහර දුන්නේ සමේ ත්‍රාඩ කණ්ඩායමට දෙදෙන්න එපා පාස්කු පහරේ ඒගොල්ලගේ සැලසුමක් කියලා අපි කියනවා හැබැයි අරවට අහුවලා හිටපු ජනතාව අපිව ප්‍රතික්ෂේප කරලා ඒගොල්ලෝ තෝරා ගන්නවා අපිට සීල 3යි ඒගොල්ලන්ට ලක්ෂ 69 ඊට පස්සේ ඒගොල්ලෝ කියන මොකද්ද ඒගොල්ලෝ කියන ඕගොල්ලෝ වැඩක් නෑ ජනතාවට ගිලව කිව්වා ඒගොල්ලෝ හොරකම් කරන බව අපි ජනතාවට ගිල්ල කිව්වා ඒගොල්ලෝ අපරාධ කරන බව අපි ජනතාවට ගිල්ල කිව්වා ලෝකෙන් ණය අරගෙන අපේ රට ණය උගලක හිර කරන බව අපි කිව්වා ආර්ථිකය කඩාවැටෙනගෙන අපි කිව්වා අපි ඇතිතරම් ගම්වලට ඒවා ගිල්ල කිව්වා හැබැයි වැඩක් නැණි ඕගොල්ලන්ට 3 ජනතාව අපි අනුමත කොට ඇත මොකද කරේ ඒගොල්ලෝ පාතන දේශපාලනෙ ඒගොල්ලන්ගේ දූෂිත දේශපාලනෙට සුජාත භාවය අත්පත් කරගත්තේ ඡන්දයෙන් ඒ දිනන වෙලාවට හැබැයි තවදුරටත් ඒගොල්ලන්ගේ පාදඩ දූෂිත අපරාධකාරී දේශපාලනෙට
සුජාත භාවයේ ලබා දෙන්නේ නැහැ මේ රටේ ජනතාව කටු ගාලා එළවන බව පැහැදිලි මේ රටේ ජනතාව ඔය පාරක යන අන්න එතකොට ඒගොල්ලන්ට නේද ඒගොල්ලන්ගේ අපරාධ වහ ගන්න ඒගොල්ලන් දූෂණ වහ ගන්න රට කරපු විනාශය වහ ගන්න ඒගොල්ලෝ ඡන්ද උපයෝග කර ගන්නවා දිනනකොට හරිද තවදුරටත් ඒගොල්ලන්ට දූෂිත පාලනයේ සුජාත භාවය ලබා ගැනීම සඳහා ඡන්දේ මෙවලමක් නොවි එතකොට ඒගොල්ලන්ට ඡන්ද වැඩක් නැතු වෙනවා ව්‍යවස්ථාවත් එහෙමයි මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ගැන ඒගොල්ලෝ කියන්නේ මොකද්ද ව්‍යවස්ථාව උත්තරීතරය ව්‍යවස්ථාවේ වගන්ති වලට අපි යටත් විය යුතුය මන් දවසක් අර රැස්වීමකද කිව්වා නුගේකට ඒක දේශපාලන සිද්ධාන්තයක් දේශපාලනයක් මතු වෙනවා ඒ දේශපාලනයේදී ව්‍යවස්ථාව හුදු කඩදාසියක් බවට පත් වෙනවා කියන ඒක දේශපාලන සිද්ධාන්තයක් දේශපාලනක අවස්ථාවක් වෙනවා ව්‍යවස්ථාව තවදුරටත් අදාළ නොවන කියලා මම කිව්වා කිව්වට පස්සේ පාර්ලිමේන්තුවේදී විජේදාස රාජපක්ෂ ව්‍යවස්ථාව උත්තරීතරයි ව්‍යවස්ථාව කඩදාසියක් කියලා මම කිව්වා කියලා ඉතින් ගහනවා ව්‍යවස්ථාවේ මුර දේවතාවු අලි සප්රි ව්‍යවස්ථාවේ මුර දේවතාවු කේලි රමුකල්ල ව්‍යවස්ථාවේ මුර දේවතාවු කවද වෙනකන්ද ව්‍යවස්ථාව ඇතුලේ තමන්ගේ බලය රැකෙනකන් හැබැයි දැන් මොකද වෙලා තිබෙන්නේ ව්‍යවස්ථාව අනුව දැන් ඡන්ද කියන්න ඕන මොකද වෙලා තියෙන්නේ දැන් ව්‍යවස්ථාව තමන්ගේ බලයට බාධාවක් ව්‍යවස්ථාව තමන්ගේ බලය ආරක්ෂා කරනකම් ව්‍යවස්ථා රාමුව තමන්ගේ බලය සුරක්ෂිත කරනකම් ඒගොල්ලන්ට ව්‍යවස්ථාව උත්තරීතරයි හැබැයි දැන් මොකද වෙලා තියෙන්නේ දැන් ව්‍යවස්ථාව අනුව ඡන්ද කියන්න ඕන දැන් ව්‍යවස්ථාව හුදු කඩදාසියක් ඒගොල්ලන්ට ඇයි ඡන්ද මොන සීමාව දක්වද ඡන්ද ඒගොල්ල දිනන දක්වා ඡන්ද ඒගොල්ල පරදිනවා නම් ඡන්දවලට පහින් ගන්නවා ව්‍යවස්ථාව උත්තරීතර මොන දක්වද ව්‍යවස්ථාව ඇතුලේ තමන්ගේ බලය රැකනකම් ව්‍යවස්ථාව උත්තරීතරයි තමන්ගේ බලයට ව්‍යවස්ථාව තර්ජනයක් නම් ව්‍යවස්ථාවට පහින් ගන්නවා අධිකරණයටත් එහෙමයි අධිකරණයට අධිකරණය පෙබරවාරි මාසේ 10 වෙනිදා නඩුවක් ආවා නඩුව ආවේ කර්නල් දාපු නඩුව ඡන්ද එපා කියලා දාපු නඩුව ඒ නඩුව මේ 11ට ගියා එතන කට්ටිය කිව්වා අධිකරණයෙන් තාම හරියට තීන්දුවක් දීලා නැහැ ඒ තීන්දුවක් දීලා නැත්තම් තියෙන වැඩේ කරන්න ඕන නමුත් ඒකට ඒක සමාජ මතයක් හදුවා පෙබරවාරි 10 අධිකරණය තීන්දුවක් දුන්නේ නැහැ මේ 11ට ගිහිලා තියෙන්නේ මේ 11න් පස්සේ මේක බලා ගන්න ඕන මැතිවරණ කොමිසම ලෑස්තිලා හිටියේ මේ මාසේ 25 වෙනිදාට ඡන්ද දිනේ කියන්න නඩුවෙන් පස්සේ නඩුවක් තියෙනවා නඩුවේ මොනවද කියනද බලන්න ඕන ඒ නඩුව මොකද්ද ඒ නඩුවේ තීන්දුව යම් ප්‍රමාණයකට රනිල්ගේ බල ව්‍යාපෘතියත් එක්ක සමපාතයි හරිද ඊට පස්සේ මාර්තු මාසේ 3 වෙනිදා නඩුවක් එනවා මාර්තු මාසේ 3 වෙනිදා නඩුවේදී ශ්‍රේෂ්ඨාධිකරණ මිනිසුරුත් 3 දෙනෙකුට මඬුල්ල තීන්දුවක් දෙනවා භාණ්ඩාගාරයේ ඡන්දෙට සල්ලි නොදී වළක්වාගෙන ඉන්න එක වැරදි භාණ්ඩාගාරේ වහාම ඡන්දෙට සල්ලි දෙන්න කියලා ඒක භාණ්ඩාගාර ලේකම්ට නියෝග කරනවා මුදල් ඇමති රනිල් වික්‍රමසිංහ වෙනුවෙන් නීතිපතිවරයාට ඒ තීන්දුව ලබා දෙනවා ඒ වගේම මුද්‍රණාලය අධිපතිනියට ලබා දෙනවා දැන් මොකද වෙන්නේ පෙබරවාරි මාසේ 10 වෙනිදා තීන්දුව රනිල්ගේ බල ව්‍යාපෘතියත් එක්ක සමපාතයි හැබැයි මාර්තු මාසේ 3 වෙනිදා තීන්දුව රනිල්ගේ බල සලස්මට ගැටෙනවා ඒ තීන්දුව නෝ ඡන්ද තියන්න ඕන එතන මොකද වෙන්නේ එතකොට වෙන දේ තමයි දොළවත්ත කියන മന്ത്രിවරයා නැගිටලා වරප්‍රසාද ප්‍රශ්නයක් ගන්නවා මේ තීන්දුව විසින් පාර්ලිමේන්තුවේ වරප්‍රසාද උල්ලංඝනය වී ඇත සේමසිංහ කියන മന്ത്രിවරයා නැගිටලා වරප්‍රසාද ප්‍රශ්නයක් මතු කරනවා පාර්ලිමේන්තු වරප්‍රසාද කමිටුවෙන් තීන්දුවක් එනකන් අධිකරණයේ තීන්දුව අත්හිටුවන්න කියලා ලේසි නෑ හොඳේ දැන් මොකද කරන්නේ දැන් තමල් රාජපක්ෂගේ ප්‍රධානත්වයෙන් තියෙනවා වරප්‍රසාද කමිටුව දැන් මේ වරප්‍රසාද කමිටුවට කැඳවනවා තීන්දුව දීපු නඩුකාරවරු
සමල් රාජපක්ෂ හිටපු ඇමතිවරිය තමයි මහින්ද රාජපක්ෂක තුරු සොයුරා තමයි හැබැයි වෘත්තියෙන් උප පොලිස් පරීක්ෂකවරි දැන් ලංකාවේ වෘත්තියෙන් උප පොලිස් පරීක්ෂකරේ කෙනෙක් කටයුතු කරපු සමල් රාජපක්ෂ ශේෂ්ඨාධිකරණ නඩුකාරයෙක් කරන පාර්ලිමේන්තුවට තීන්දුව දීපු එක හරිද වැරදිද කියලා බලන්න මොකද්ද වෙන්නේ ලංකාවේ මීට කලින් සිරාණි බණ්ඩාරනායකව පාර්ලිමේන්තුවට කැඳෙව්වා ඒ කැඳෙව්වේ කඳවන්නේ හේතුව ඇටට උන් ඉදිරිපත් කරේ ඇගේ වත්කම් බරකම් ප්‍රකාශය ඇගේ ස්වාමියාගේ යම් ගනුදෙනු ප්‍රමාණික ඊට කලින් කැඳවලා තියෙනවා තව අධිකරණ විනිසුරුවරි ඒ කැඳවලා තියෙන්නේ පාර්ලිමේන්තුවෙන් පිටත කරලාද ප්‍රකාශයකට හැබැයි ලංකාවේ පළවෙනි වතාවට අධිකරණවරු විනිසුරුව කැඳවනවා අධිකරණෙන් දීපු තීන්දුවකට මේක ලංකා අධිකරණ ඉතිහාසයේ පළවෙනි වතාව අධිකරණෙන් තීන්දුවක් දෙනවා තීන්දුව ආණ්ඩුවේ බල ව්‍යාපෘතියත් එක්ක ගැටෙනවා ආණ්ඩුවට ඕන ඡන්ද වලක ගන්න අධිකරණ තීන්දුවෙන් ඡන්ද තියන්න ඕන දැන් ආණ්ඩුවේ බල ව්‍යාපෘතියත් එක්ක අධිකරණ තීන්දුව ගැටෙනකොට දැන් මොකද කරන්නේ පාර්ලිමේන්තුව නඩුකාරයෝ ඒ තීන්දුව දීපු නඩුකාරයෝ කැඳවන පාර්ලිමේන්තුවට තීන්දුව හරිද වැරදිද කියලා බලන්න ඒක කියන්නේ මොකද්ද අධිකරණ තීන්දුව උත්තරීතර වෙන කවද වෙනකන්ද ඒගොල්ලන් අධිකරණ උත්තරීතර වෙන කවද වෙනකන්ද ඒගොල්ලන් ඡන්ද උත්තරීතර වෙන්නේ ඒගොල්ල දිනනකම් ඒ දිනන් නැත්තම් ඡන්ද ඒගොල්ලන්ට වැඩක් නැහැ විවස්ථාව උත්තරීතර වෙන්නේ විවස්ථාව ඇතුළේ ඒගොල්ලගේ බලය රැකෙනකම් විවස්ථාවෙන් ඒගොල්ලන්ගේ බලය රැකෙන්න නැත්තම් විවස්ථාව ඒගොල්ලන්ට වැඩක් නැහැ අධිකරණ ඒගොල්ලන්ට උත්තරීතර වෙන්නේ අධිකරණ තීන්දුව තමන්ගේ බලයත් එක්ක එකට පළගෙනකම් අධිකරණ තීන්දුව තමන්ගේ බලයත් එක්ක එකඟ නැත්තම් අධිකරණයේ හුදු ගොඩනැගිල්ලක් විතරයි ඔන්න ලංකා දේශපාලනයේ නේද බොහෝ දේවල් විවස්ථාව උත්තරීතරය කියන මායාව ඡන්ද තමයි නේද නියෝජිතයන් තෝරාපත් කරගන්න වෙයි කියන මායාව නේද මේ සිදුවීමෙන් පෙන්වුම් කරනවා අධිකරණයේ උත්තරීතරයි ගොඩනගා තිබෙන මායාව අද ඔක්කොම ජනතාව ඉස්රායිල් දරවෙමින් තිබෙනවා කුමක් වෙනවද පාලක පන්තිය ඡන්ද කල් දාන්න හදනවා පාලක පන්තිය විවස්ථාව කඩන්න හදනවා පාලක පන්තිය නඩුකාර පාර්ලිමේන්තුවට කැඳවන්න හදනවා මොකක් වෙනවද මොකක් වෙනවද තමන්ගේ බලය ආරක්ෂා කරගැනීම වෙනුවෙන් ඒ නිසා අපි දන්නවා රණින් ඔගොල්ල බලය ආරක්ෂා කර ගැනීම සඳහා යා හැකි උපරිම දුර යන බව අපි දන්නවා මේක සාමාන්‍ය තත්වයක් නෙමෙයි රනිල්ගෙන් මහින්දාට බලය මාරු වෙනවා නම් ඡන්දේ තියෙනවා මහින්දාගෙන් රනිල්ට බලය මාරු වෙනවා නම් ඡන්දේ තියෙනවා බලය මාරු වෙනව නෙවෙයි ගෙදර ගියපු රනිල් ගෙනල්ලා ජනාධිපතිකම දුන්නානේ තව මොනවද එහෙම බලය දෙනවා ඒගොල්ලෝ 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 අතර එහෙම බලය මාරු කර ගන්නවා රනිල් රාජපක්ෂගෙන් සජිත් ප්‍රේමදාසට බලය මාරු වෙනව නම් ඡන්දේ තියෙනවා හැබැයි මොකද මේ සිද්ධ වෙති වෙන්නේ දූෂිත ත්‍රාඩ අපරාධකාර වලල්ලක් ඉන්න අපේ රටේ අන්නේ වලල්ලට තීරණාත්මක ලෙස පරාජයක් අත්පත් කරගමින් ජන පොදු ජනතාව අතර බලය මාරු වෙනවා අන්න ඒකට ඒගොල්ලෝ එහෙම ලේසියෙන් ඉඩ දෙන්නේ නැහැ මතකද බබ එහෙම ඉඩ දෙනවා කියලා අපි ඉන්න ඕන සුන්දර සීනෙක එහෙම ඉන්න ඕනේ නැහැ මේ නැති වෙන්නේ මොකද්ද මේ නැති වෙන්නේ ඒගොල්ලන්ගේ මුණු පුරාලටත් එක හදලා තියෙන දේශපාලන සරස්ම දේශපාලන සිටියම මහින්දගෙන් නාමල්ලට රනිල් වික්‍රමසිංහගේ රුවන් විජේවර්ධනලට ප්‍රේමදාසගෙන් සජිත් ප්‍රේමදාසලට මෙහෙම තමයි අනාගතේ බල සිටියම මේ අහෝසි වෙන්නේ යන්නේ බල සිටියම අපේ රටේ මහජනක දේපල කෝටි ප්‍රකෝටි ගණන් හොරකම් කරලා එක් රැස්ගත කරගත්තු ධනය සුඛ වේරණ සහිත ජීවිතගත කරනවා අහිමි වෙන්න යන්නේ ධනය දේශපාලකන්නෙක් එකතු වුණු කුඩා දූෂිත චෞර වලල්ලක් ඉන්නවා ව්‍යාපාරික ඒ ව්‍යාපාරික වලල්ල අපේ රටේ සාධාරණ ව්‍යාපාරිකන ව්‍යාපාර අවස්ථාවක් ලබා දෙන්නේ නැහැ සම තරගකරුවෙක් කෙනෙක් අපේ ව්‍යාපාරිකයට ව්‍යාපාරික ලෝකයට ඇතුල් වෙන්න ඉඩ දෙන්නේ නැහැ ඇමතිත් එක්ක ඉන්න වලල්ල ජනාධිපතිත් එක්ක ඉන්න හත් අට දෙනෙක් මේගොල්ල තමයි ව්‍යාපාරික ව්‍යාපාර කරන්නේ අහිමි වෙන්න යන්නේ ඒගොල්ලන්ගේ බලය මතට බා ගන්න
ini sah gollo hitar wadah, ego langge balay, itta amat sah makam ilisah suhadav bar dila wedika yang bahi kila bahi nene. Harid, hebat. Ego llo bahi nene tu nata, ego llo bassa wanda puluan, matra balan. Bassa wanda puluan. Bassa wanda puluan ni muka matra dah. Egal kau dana balai tino, egal kau merah balai tino, egal kau madya balai tino, egal kau raja balai tino. Hebat mata kita bagan. Eh, semua balai kita muda pada naik. Ia lagi no mahajana balai ya, mahajana balai tino ada. Malima watak, jenata apa kerja? Wiswas itu mana takal? Saat kau sih mereka parade kerana puluan. Mereka parade kerana puluan. Ini sah. Ranil Wickremesinghe kalpana karna wanam api hati wattal aparadha karan natara karan bae Ranil api yave meter siya duwanna nevi api yave marathon ekak duwanna matada balanna palamu wate diwwa oya boruwalak kapuwa oya marawulak atewwa palamu wateya maarthu maase 9 wenida oya kada kappal kara wedi Dewi mati, April usipah, amarau gul atawanu, buru walau kapanu, oh, samarah kita April usipah tu akan kapal karai. Hebei, Mei, jati ke jana balai begi godan agalah tibinne, balai ini mati, atter layan nari, Dewi ini mati, atter layan nari nwe, sahati kawasing, tawa mata dekatunya kadimi ke kotu kara ganawa. Ani waran jaya kerana kerana mereka bagan. Mereka kerana mana? Ahi. Mereka pala kanda maperat pala negara perat muka duri makari. Loke naya kebagan beri ratak kedu. Ranil Wickremesinghe, bauke didas pahala benda, didas dahana mewena kang. Ya urdu hatra hamarat. Dola bilena dola hamarak naya gatta. Dola bilena dola hamarak gatta. ISB wikunala. Hambat tu na berani bukunala, thawa dola bilionnya gatta. Ikan dola bilionnya da, dola bilionnya, ni dah. Atena dola hamarai, metana kai, dola bilionnya dah tu na hamarok. Aur dua hatra hamarok, khaba asinya kara, Ranilla, Harshala, Sajid Premadasala, niojaya kara pandu. Lankawa, Vegwatpasa, Vetima, Wan jenaya gatte Ranil Wickremesinghe. Daragan beri rata kat orang tu nudena, naya gula kapi hirakara, naya aragan asar tak kaviya puti hadua, naya aragan eviya puti ni komis kehua, Lankawa para khater kat Uganda we ginum pirenawa, Lankawa airport tak khater kat Raja Paksa lagi Dubai wala ginum pirenawa, mereka ini, ham bandara waraya khater kat Cina samakam, Mahinda Raja Paksa salli deno, Manggawati na cekpat, patah ke dia kan? Cina samakam, Dakunu jatiya hadana kota Kolomba, Desir Raja Paksa nona ta salli deno, api gawati na cekpat, patah tapa kan? Muka dekare, maha dana skandha kena taragana, ego lage ginum, tarakaragatta, banda kare patulata hindua, Tel tika gaya dollar tika kena tikara, gas tika gaya dollar tika kena tikara, kiri piti gaya dollar tika kena tikara, kadu dasi gaya dollar tika kena tikara. Merata winase patulata dengan dia, me pala kandaya. Evitarad, wancah dusunen nasiya, Lankawa pradhana tama, pilika bawa patuna. Eka udasi ta pahala dakwa, velaga tu visal pilika bawa patelati bino. Raja kuda kara lekna kia kia kari kari muka kari kari ganna kia kari atom atom itu malu anda belati ino. Idam kacchari lekia desi ada yang bete parmen tu lekia kia kari atom itu malu anda sidde belati bino. Lankawa mu belaga tu maha dusita pilikawa kota negunu. Mereka tu maha petu rumah kare. Uda desa pala kia mevade patang ganne kota pahala murakar ya dakkoma. Me wancah we dusunen pilikawa
පැතිරලා තිබෙනවා. ඒක තමයි අපිට උරුම කරේ. ගොවි ජනතාව තමන් නෙලා ගන්න අස්වැන්න විකුණලා තමන්ට ජීවිතේ පොහොත් ගන්න බැරි තත්ත්වයක් නිර්මාණය කරා. ගොවි බිම් මුඩු බිම් බවට පත් කරා. තරුණ තරුණියන් තමන්ට ජීවත් වීම සඳහා රැකියාවක් නැතුව අද ඈත ගමක තරුණෙක් බයිසිකලයක් ගන්නව නම් කාමර කෑල්ලක් හදා ගන්නව නම් කඩේ අද්දා ගන්නව නම් ඒ ලංකාවේ ආදායම උපයලා නෙවෙයි කොහරි රටකට ගිහිල්ලා අවුරුද්දක් දෙකක් තුනක් හතරක් වැඩ කරලා කීයක් හරි හොයාගෙන ඉඳි සිද්ධ වෙලා තිබෙනවා. තමගේ අම්මා තාත්තා වයසයි ජීවත් වෙන්න රට යන්න වෙලා තිබෙනවා. තමගේ දරුවා බිනිඳ ඒ දරුවා දාලා තාත්තට රට යන්න සිද්ධ වෙලා තිබෙනවා. අලුත බඳපු ජෝඩුව බිනිඳ දාලා තරුණ රස්සාවලට යන්න වෙලා තිබෙනවා. පවුල් බැඳීම් සමගිය ඒ අධ්‍යාත්මික බැඳීම් කිසිවක් නැති මැද පෙරදිග වේලි වේලි ඉන්න හුදකලා වෙච්ච මිනිස් දූලි ටිකක් මේ පාලකව හැදුවා. ඒ විතරක් දෝකල දැක්ක පහුගිය දවස්වල වාර්තා වුණා. ඕමාන් නගරේ ශ්‍රී ලංකාවේ කාන්තාව ගණිකා වෘත්තියේ වෙන්දේසිය විකිණනවා. ඉතිහාසයේ වහල් සේවේ වගේ පාට බලලා ඇඟේ හැඩරුව බලලා උසත මිටිද බලලා ගණිකා වෘත්තියට අපේ සහෝදරිය අපේ දියණිය අද විකිණනවා. එහෙම රටක් නිර්මාණය කරා. ලෝකෙ කිසි රටක් පිළිගන්නේ නැති රටක් නිර්මාණය කරා. සිංගප්පූරුව ගත්තොත් සිංගප්පූර ලෝකෙ රටවල් 185කට යන්න පුළුවන් වීසා ඕනේ. අපි ලෝකෙ රටවල් අපිට වීසා එකක් දෙන්නේ නැහැ. වීසා නැතුව යන්න පුළුවන් සැම්බියාව, සූඩානේ, ඔන්න ඔය වගේ රටවල් 20ක් 22ක් කොයි තියෙනවද වීසා නැතුව යන්න. ලෝකෙ අපිව වද්දගන්නේ මේක ඇත්ත. වද්දගන්න සුදුසු නැහැ අපි. එවිට ලෝකෙ ඉස්සර බය ආදුණු කළු රටක් නිර්මාණය කරා. කවුද මේ රට පිළිගන්නේ? මම දන්නේ නැහැ. ලෝකෙ කොහේ හරි තවත් රටවල් වල ටීවී වල දැන්වීම යනවා ඇති කියලා බෝට්ටුවෙන් ඕස්ට්‍රේලියාවෙන් එන්න පාගෙන. ලංකාවේ ටීවී එක දැන්වීමක් එනවා බෝට්ටුවෙන් ඕස්ට්‍රේලියාවෙන් එන්න පාගෙන. අපි වස්කෝද ගාමලා මේ 21 වෙනි ශතවර්ෂයේ මහද්වීපයෙන් මහද්වීපයකට යන බෝට්ටුවෙන් ජීවත් වෙන්න විදියක් නැහැ. වද්ද ගන්න අපි රටවල වලට රටකට කරන්න පුළුවන් සියලුම පන්නේ මේ පාලක කණ්ඩායම සිදු කරලා ඉවරයි. හැබැයි මේ පාලක කණ්ඩායම හැම වෙලාවෙම සුබ සීනියක් හදනවා අපිට. හැදුවේ නැද්ද? 2009 මේ මාසේ යුද්ධය ඉවර වුණා. ජනතාවට යුද්ධ තමයි ප්‍රශ්නේ. යුද්ධය ඉවර වුණාම රට සුඛිත මුදිත වෙයි කිව්වා. මට මතකයි ඒ කාලේ මෛත්‍රීපාල සිරිසේන කිව්වා මල්ටි බැරල් එකකින් විනාඩියකට මෙච්චර උණ්ඩ ප්‍රමාණයක් නිකුත් වෙනවා. ඒ උණ්ඩය ඩොලර් මෙච්චර විනාඩි 10ක් මල්ටි බැරල් එකෙන් ගැහුවොත් ඉස්පිරිතාලයක් හදන්න සල්ලි කිව්වා. මා යුද්ධ විනාශය කරා කිව්වා. යුද්ධය අවසන් වුණාට පස්සේ රට ගොඩනගනවා කිව්වා. ඈත ගම්වල තරුණ තරුණියෝ යුද්ධයට ගිහිල්ලා ජීවිත අහිමි වුණා. අතපය අහිමි වුණා. අදත් නැගිට ගන්න බැරි සොල්දාදුවන් රෝවල් වල සුවසේවන වල ජීවත් වෙනවා. ඊට ජනතාව මොකද කරේ? ජාතික කොඩි ගත්තා, කිරිබත්තු යන්න පටන් ගත්තා. කල්පනා කරා යුද්ධය ඉවර වුණා, රට තිබු ලොකුම හෙනේ ඉවරයි, දැන් රට ගොඩයයි කියලා හිතුවා. විශාල ප්‍රවෘත්ති නිර්මාණ වැඩ පටන් ගත්තා. දුටු ගැමුණු යලි 15 මහින්ද, ආසියාවේ ආශ්චර්ය මහින්ද, ලෝක වේගවත් ආර්ථික වර්ධන මාමතක ශ්‍රී ලංකාව මතකද? ජනතාව අත්පොලසන් දිදී සිනාසිසි කිරිබත් කමින් රට ගොඩයයි කියලා බලාපොරොත්තු වුණා. මොකද උනේ? යුද්ධ තිබුණු කාලයට වඩා හපං යුද්ධේ වුණාට පස්සේ. යුද්ධේ වුණා යුද්ධ කාලේ සුද්ධේ මික් පහරක යන සුද්ධේ. ඒක අපි කියන්නේ නැහැ, දැන් කියලා තින්නේ නැති වෙනකම්. හරිද? මේක ඇත්ත කතාව. ඊට පස්සේ ආශ්චර්ය පේන්න පටන් ගත්තා. ඒ පාලක පොළව හැරියා. මෛත්‍රීපාල සිරිසේනාව. මෛත්‍රීපාල සිරිසේන ගත්තා බැලුවා. තමන්ගේ අහිමි වෙච්ච බලය කොහොමද වර්ධනය කරගන්නේ? එයා කිව්වා කුඩු මර්ධනය කරන වීරයා වෙන්න හැදුවා. මතකද? කුඩු පුච්චනව පෙන්නුවා. එයා කිව්වා කුඩු ව්‍යාපාරය ගැන මරණ දඬුවම දෙනවා කිව්වා.
ජනතාව අපිට ගැහුවා. එල්ලුම්ගා නැවත ක්‍රියාත්මක කරනවා කිව්වා. එල්ලුම්ගා ප්‍රතිසංස්කරණය කරා. එල්ලුම්ගාට කඹයක් ගෙනාවා මතකද? අමතක කරන්න එපා. කඹයක් ගෙනාවා. ජනතාව බලාගෙන හිටියා කුඩු ඉවර කරලා රට හදන්නනේ ලොක්කා කියලා. අනුගෝෂුවේ බඳවා ගැනීම සඳහා සම්මුඛ පරීක්ෂණ තිබ්බා මතකද? ජනතාව මොකද කරේ? ටීවී එක දිහා බලාගෙන හිටියා. ලංකාවේ කුඩු විරෝධී නායකයෙක් ඇවිල්ලා කුඩු මර්ධනය කරන්න පටන් අරගෙන තිබෙන්නේ. එල්ලුම්ගා ක්‍රියාත්මක කරනවා. මරණ දඬුවම දෙනවා. කඹයකුත් ගෙනල්ලා අනුගෝෂුවේ බඳ ගන්න යනවා. කුඩු ඉවරුනෙත් නැහැ. නේද? ඉවරුනේ මෛත්‍රී විතරයි. ඒයි මොකද කරේ? එහෙම එහෙම මායාවක් හදනවා මතක තබා ගන්න. එහෙම මායාවක් හදලා කියනවා ජනතාවට දැන් රට ගොඩනගෙන යන්න කියලා. ඊළඟ කොවිඩ් වසංගතය ආවා. කොවිඩ් වසංගතය ඇවිල්ලා අවුරුද්දක් එකමාරක් කෙනෙකුට ප්‍රවෘත්ති හැදෙන්න පටන් ගත්තා. ලෝකේ වැඩිම වැක්සින් කරන රට, ලෝකේ අඩුම මරණ අනුපාත තියෙන රට, ලෝකේ හැම රටම කොවිඩ් වසංගතයෙන් විනාශය වුණා. හැබැයි අපේ පාලකයක බේරගන්න පටන් සමත් වුණා. ගෝඨාභය මොනතරම් අමන්දානන්දට පත් වුණාද කියනවා එතුමා කිව්වා. මම තමයි හොඳටම කරේ කිව්වා. කිව්වනත් කිව්වා. ජනතාව හිතුව මොකද්ද? කොවිඩ් ඉවරයි, මරණ අනුපාතක අඩුයි. අඩුන්නේ හොඳේ. ඒගොල්ලෝ කිව්වා අඩුයි. හරිද? රට අරිනවා. කොවිඩ් වසංගතය අපිට තාවකාලික ප්‍රශ්නයක්. රට සුඛිත මුදිත වෙනවා කිව්වා. මොකද උනේ? මොකද උනේ? කොවිඩ් තිබ්බ කාලෙට වඩා හපන් ප්‍රශ්න. ඊළඟ එපාලක පළවල රනිල් වික්‍රමසිංහ ආවා. දැන් කියන මොකද්ද? රනිල් වික්‍රමසිංහ මාරමේ ජාත්‍යන්තර මූල්‍ය රමුදලත් එක්ක එකඟ වෙලා හෙට ලැබෙන ඩොලර් බිලියන 2.9ක් රුපියල ටිකක් නගින්න පටන් අරන් වැඩේ ගොඩේයි වගේ මායාවක්. රටක් සංවර්ධනය වෙනවා කියලා කියන්නේ එකක් විතරක් ගොඩ යාම නෙවෙයි. යුද්ධේ වුණාට රටක් ගොඩ යන්නේ නැහැ. කුඩු ඉවරුණාට රටක් ගොඩ යන්නේ නැහැ. කොවිඩ් ඉවරුණාට රටක් ගොඩ යන්නේ නැහැ. රටක් ගොඩ යන නම් මොකද වෙන්න ඕන? රටේ සමස්තය වෙනස් වෙන්න ඕන. රුපියල යාන්තම් නැගිටලා රටක් ගොඩ යන්නේ නැහැ. රටක් ගොඩ යන නම් සමස්තය වෙනස් කරන්න ඕන. ජාතික ජනබල වේගෙ මේ රටේ ආණ්ඩුවක් හදලා අවුරුදු 3-4ක් ඉතාව හොඳින් මේ රටේ ජනතාවත් එක්ක මේ රට ගොඩනගන්න පොර බදලා රටේ සමස්තය ගොඩ ගන්නවා. සමස්තය මොකද්ද? වංචා දූෂණ නාස්‍යෙන් තොර ආණ්ඩුකරණයක්. රුපියල උඩ යනවා, ගල්ලඟුරු වලින් හොරකම් කරනවා. රුපියල උඩ යනවා, තෙල් වලින් හොරකම් කරනවා. එහෙම රුපියල උඩ යනවා, බෙහෙත් වලින් හොරකම් කරනවා. එහෙම රටවල් ගොඩ යන්නේ නැහැ මතක තබා ගන්න. ගොඩ ගියපු හැම රටක්ම ගොඩ ගියති කොහමද? පතනම ශක්තිමත් වෙන්න ඕන. අත්තිවාරම ශක්තිමත් වෙන්න ඕන. අපේ අත්තිවාරම දිරලා තියෙන්නේ. අත්තිවාරම පළුදු වෙලා තියෙන්නේ. ජාතික ජනබලවේගයේ ආණ්ඩුව මෙන්න මේ අත්තිවාරම හදනවා ඉස්සරලම. මතක තබා ගන්න. මේ අත්තිවාරමක් නැති රටක්, පතනමක් නැති රටක් අපි මේ රටේ අත්තිවාරම හදනවා. කොහොමද? එක වංචා දූෂණ නාස්තියෙන් තොර ආණ්ඩුකරණයක් ගොඩනගන්නේ ජාතික ජනබලවේගයේ විතරයි. ලෝකේ දියුණු වෙච්ච හැම රටකම ප්‍රධාන සාධකයක්. සමහර අය කියනවා මේ වංචා දූෂණ විතරක් නතර කළ රටක් හදන්න බෑ. උබෑ. හැබැයි වංචා දූෂණ නතර නොකර රටක් හැදීම ගැන හිතන්නවත් බෑ. මත තියාගන්න. දැන් සමහර ඔස්තාද් ලැවිලා කියනවා මේ ජේවීපී එක, එන්පීපී එක මේ හොරකම් ගැනමයි කියන්නේ, දූෂණය ගැනමයි කියන්නේ. දූෂණය නතර කළ විතරක් රටක් හදන්න බෑ. ඔව් මහත්ය බෑ. හැබැයි දූෂණය නතර නොකර රටක් හැදීම ගැන හිතන්නවත් බෑ. ඔකල හිතනවද? ඔකල හිතනවද? බෑ. ඒ නිසා මොකද කරන්නේ? අපි ලංකාවේ 75 අවුරුද්දකට පස්සේ ආණ්ඩුවක් හදමු. වංචාවෙන් දූෂණයෙන් නාස්තියෙන් තොර ආණ්ඩුකරණයකින් ආණ්ඩුවක්. ඒක ඕන මේ රට හදන්න. දෙක, කාටත් නීතිය සාධාරණ රටක් ඕන. අපේ රටේ නීතිය සාධාරණද? නීතිය සාධාරණද නෑ. ධනය බලය තියෙන රටක නීතියක්,
දුප්පත් දුබලයට තව නීතියක් පාලකයා නීතිය ගැන සැලකිලට වාදනය කරන්නේ කොහොම සැලකිලට වාදනය කරනව නෝ ප්‍රසන්න රණතුංග කියන්නේ අද ලයිසන් ගත්ත කප්පංකාරයි රබර් මුද්‍රාව ගහපු කප්පංකාරයි බස්තාරේ පළාතේ මහමෙති ඉන්නකොට ඉඩමක් ගොඩ කරන්න කප්පම් ගත්ත කියලා මහා අධිකරණ දුවා අවුරුදු 4කට ඇඟ බැඳලා සංවිධායක හදයිද රටවල් හදයිද රටවල් ඒගොල්ලන් නීති නැහැ ඒගොල්ලන් නීතියට උඩින් පාර්ලිමේන්තුවේ ඉන්නවා සාමාන්‍යයෙන් පාර්ලිමේන්තුවේ සංසෝ විවස්තර සංසෝදනයක් ගැන පුරවැසිභාවය නැති කෙනෙකුත් ඉන්නවා පාර්ලිමේන්තුවේ අධිකරණය කියන මොකද්ද අධිකරණය අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට කියනවා මේ තියෙන තොරතුරු අනුව අත්අඩංගුවට ගත හැකි හැබැයි කොනීතිය කොනීතිය එහෙම රටවල් ගොඩනගෙනවද නීතිය විධාන ආධිපත්‍ය කඩාවැටී රටවල් ගොඩනගෙන නෑ මතක තබා ගන්න රටක් ගොඩනගන නීතිය විධාන ආධිපත්‍ය නීතිය කාට සාධාරණ රටක අවශ්‍යයි අනුව කටයුතු කරන්න ඕන රටක් අවශ්‍යයි රට ගොඩනගන්නේ ඒක ඕන අන්න ඒක හදන්නේ මාලිමාවේ ආණ්ඩුවක් විතරයි මතක තබා ගන්න ඊළඟ අපේ මේ රට රාජ්‍ය සේවය මේ රාජ්‍ය සේවය කඩාවැටී රාජ්‍ය සේවය රාජ්‍ය සේවය නියලන රාජ්‍ය සේවකයා තෘප්තිපත් නැහැ සේවය ලබා ගන්න මහජනතු ගෞරව පුරවැසියෙක් යමක් කරගන්න නම් අද යන්න තියෙන ඉඩම් කච්චේරියට හෙට යන්න තියෙන ඉඩම් කච්චේරියට අද කනිසාද දේශපාලනේ වදවාගත දේශපාලනට උසස් වීම දේශපාලනට මාරු කිරීම දේශපාලනට දේශපාලන විසින් මේ රාජ්‍ය සේවය විනා මතකනේ සජිත් ප්‍රේමදාස සියඹ රාජ්‍යයට රස්ස දුන්නා සියඹ රාජ්‍යයට ඇමතියා පුටිය වාඩි වෙලා උසනම් නේද මතකද මීටිනා මතකද වරායවල් පිරෙව්වා තෙල් සංස්ථාවල් පිරෙව්වා දේශපාලනට මට මතකයි राज्य වංචා දූෂණ නාස්තිතර ආණ්ඩුකරණයක් කාර්යක්ෂම රාජ්‍ය සේවයක් ජනයාතර සමගිය නිර්මාණය වුණු රටක් අන්නේම රටක් හදන්න ඕන ජාතික ජන බලවේගය අන්නේ රට ගොඩනැගීමේ අත්තිවාරම අපි හදනවා ඊළඟ ඒ අත්තිවාරම මත අපි මේ රට ගොඩනගනවා පුල්මුඩේ ඛනිජ වැල නිධිය තියෙනවා වසර දෝන බඳින්න ඕනේ වෙරළට කොට ගන්නවා හින්දු ගඟ තියනකම් ඔය නිදිය වසර පාස කොට ගන්නවා හරිද මොකද වෙලා තියෙන්නේ ඉතාමත් වටිනා සම්පත් තියෙනවා හැබැයි අපි මූලික ප්‍රභේද පහකට විතරක් නිස්සාරණ කරලා සමහර වෙලාවට අමු වැලි පටවන රටක් 1960 ඉඳන් මේක අපිට හදපු රට ඒ සම්පත උපයෝග කරගෙන තවත් නිස්සාරණ කරලා ලෝක අගනාම කණිත නිර්මාණ කරන කර්මාන්තශාලාවක් ඒකත් එක්ක ලෝකත් එක්ක ගැට ගහපු වෙළඳපොලක් අපි හදනවා ඒකස්සේ තමයි දරුවන්ට රස්සා එතන තමයි ඩොලර් උත්පාදනය ඒ වැඩේ අපි කරමු ඒ වගේ විතරක් නෙවෙයි රටේ බොහෝ තැන්වල මිනිරන් තියෙනවා ලෝකෙ වැඩිම කාබන් පසුතැවිලි තියෙන මිනිරන් තියෙනවා දැන් අපි අවුරුදු 70ක් තිස්සේ මේ මිනිරන් අමුයන් කපලා කුට්ටි පිටින් පටවනවා චීනයේ මිනිරන් වල කාබන් 76කට වඩා නෑ අපේ සමහර මිනිරන් වල කාබන් 399ක් ඒක නිෂ්පාදනය කරන්න පුළුවන් ග්‍රැෆීන් අවුරුදු 800කට අපේ රට පොර නිෂ්පාදනය කරන්න පුළුවන් සුපර් ෆොස්ෆේට් කන්දක් තියෙනවා අවුරුදු 800කට අපේ රට පොර වලට ඇති ඒවා අපි ගොඩනගන්න ඕන තෙල් පිරිපාදුව අවුරුදු 54කට පස්සෙත් පිරිපාදුව ඒ තාක්ෂණය ඉස්සර මතකද සෙක්කුවේ බඳලා තෙල්ින් පිරිපාදුව දැන් තියෙනවා ඒ කාලේ තාක්ෂණය. හැබැයි දැන් සෙක්කුවේ බඳලා තෙල්ින් දින්නේ නැහැ. දැන් ඒකට යන්ත්‍ර සූත්‍ර අවිලා තන තාක්ෂණය දිනු වෙලා තියෙනවා. හැබැයි පිරිපාදෝ දිනු කරේ නැහැ. අවුරුදු 54ක් පැරණි තාක්ෂණය. එතකොට
metric ton panda spansiye piripahadu kare borotel. Ada panda spansiye. Eda panda spansiye kapita ati. Ada wage hatra guna kapita ona. Di piripahadu dari tau wedi karana. Piripahadu alut takshane ekatu karana. Neu wala telgala dolar roha ganda puluwa. Guanyana wala telgala dolar roha ganda puluwa. Piripahadu karana kutena. Piripahadu karana diesel. Piripahadu karana petrol kena kutena. Wedian dolar yana ma. Boratel kena la piripahadu karana gattot. Dolar wedian ini ewa karan no na. Trikuna male tina ma. Tel tanki anuna mea. Eka tanki ka dari tawa. Metri ton dahadahai. Metri ton laksa dahai ka. Dari tawa tina gabada sankirnya tina. Inggalan tu sudah hadui, ekda samaj hati dekai di, Sirima Bandar naik, malak kanda, wagi yakar dirminyanu. Eke telit kaga tempat kerana, itena tanki attack keti, negatif itu utro itu tel den, me kolabin tel lara yero inu itu, three kuna malai itu tel kenal lah, itena gabada kerana, itena ngapi beda hari anang, wasar kaga dolar, rupiah million dah kaga wada itu ruinu. Ewai kerana orang beda, itu raknewe. Asia awe, telne, Kenimne, hebat agalah tu mungkin belanda center leka, Australia awe, eh tapi perdi ka, Europe ya, ita amat ada kat tengah katiye nama, ane ada kat tengah katiye tengah kemukat agaran nona, apit apa perata fuel hub leka kerana puluan, apit a telne tu water, ganda puluan, sanjara karma teto pimi ganda nama kerana puluan, apa eh tapi mutun mitang hadapu, ma adavan tu wari, karma ante akti bino. Apabila wapis sanskuti yatte bina, evat teka pe yala mahadeka nuwaga karan napluwang, Isa nadi kam nirdadi ka mosan deka warsha watte bina, loke samar ratwal tiena wa aur dera dawas deka iwainne irtu mahar wate vitra iwainne, apabila honda warsha watte bina, honda mahapolo watte bina, surya loke asa nete bina rata, mukadu velati ini, dupat pawe giliti ini te talu karati bina, ensa me rata kodena kan napluwang. Mereka memegang wibat tiada patte nona ratak dewe. Mempala kian, apa rata binasa kara, rata dupat kara, pala ke posat tuna, mata tabagan. Loke rata walti enawa, rata dupat pala ke dupat. Tawa rata walti ena loke, rata posat pala ke posat. Lanka wakin nona rata, rata dupat pala ke posat. Rata dupat tu neko hamad kila hoya gan puluan, pala ke posat tu neko hamad kila hoya gan tuna. Orang ini, si berat berakan noni nafsu. Dar Ranil Vikram Singh, Mahinda Rajapaksa, Sajit Pemuda selalu kalau tapikian ni, me Paul lata, Paul mak rumah kari tuing, berat pala ne bar di la ne, ogolot berat, apit berat, mata dia. Ni tu, ogolot berat ipu tu ni, apit berat ipu tu ni. Ensa Ranil Vikram Singh, ogolan dah terdah beri sujata bawa ayatia. Merata pilih mandap itu tiapina. Mana dia? Api merata itu barak kini nene. Api merata mahajana ke dana setia korakan kerana. Api merata jahat ke sempat. Nida fikunalan. Jahat ke sempat apa tu ya balan? Mana itu bagan? Api merata jahat ke sempat araksa kerana berada kerap minisu. Merata wanja dusun walak kerana berada kerana minisu. Enisa Ranil, Mahinda, Sajit, ogol merata godak nayai. Jatuh ke jalan balai begi api merata itu naik naik mati kita bagan. Ogol naikai, Mahinda, ogol merata itu naikai, naik nafsu, rata depan horakan kerapuam, Ranil, ogol merata itu naikai, hebei, jatuh ke jalan balai begi api merata itu naik naik mati kita bagan. Api merata hadanawa kena mukadd, arah pala ke pelan tiap balai ahi mienawa, merata hadanawa kena mukadd. Arah cawur, dusit, kuda biarpari kebalal le balai ahi mienawa. Merata hadanwa kena mukadd. Meraja tekekatir kuda, dusit ni le dar tantri balai ahi mienawa. Merata hadanwa kena mukadd. Ita mat adegat madhi sampradayak merata eti mienawa. Anne prayatnya pikiramu. Satura monna marau gulete uat. Satura monna binasa kerat. Api me gaman jayagrahane kelebar. Api hati wattala natra karanda bae. Meti warna dineya phama wena dawasak dawasak paasa jaathika jana balaya veegaya saktimat wena bawa apita viswasaya.
ඔගොල්ලෝ යන්න ගෙන්ගෙට පොඩි ජනතාවගේ අර මැතිවරණ කාලයේදී තියෙන උද්‍යෝගයේ අඩු වෙන එක තමයි ස්වභාවය. ඒකට කලබල වෙන්න එපා. ජනතාව සාමාන්‍ය ඡන්ද කාලයකට අවදි වෙන තරම් සාමාන්‍ය කාලෙදී අවදි වෙන්නේ නැහැ. හැබැයි ගෙන්ගෙට යන්න පුරවැසියන් හම්බ වෙන්න කුඩා ගෙදරක යාළුවෝ ටික එකතු වෙලා සාකච්ඡාවක් තියන්න ඥාතීන් ටික එකතු වෙලා සාකච්ඡාවක් තියන්න අපි මේ ලංකාව ගොඩනගන විශාලතම මහජන බලය හදමු. ඒ වෙනුවෙන් සිල් දෙනා එකතු වෙමු. පෙරටමු කියලා ආරාධනා කරමින් මම නතර වෙනවා. බොහොම ස්තුතියි. හැම දිනටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. රට ගොඩනගන ගමනට ශක්තිය එකතු කරන රටේ සියුගුණේ ජනතාවගේ බලාපොරොත්තුවේ අපේක්ෂාවේ නායකත්වය ආදරණීය අනුර දිසානායක සහෝදරය බොහොම ස්තුතියි ඔබට. එසේනම් මාදරණීය අම්මේ තාත්තේ සහෝදර සහෝදරියනි, ප්‍රජාතන්ත්‍රවාදය අකුලන්න කැස කවන පාලක තන්ත්‍රය වෙනස් කොට ධෛර්යයෙන් යුතුව සටන් වැද මේ මාතෘ භූමිය ගලවා ගන්නට රටේ හෙට දවස වෙනුවෙන් අත්වල් බැඳ ගන්නට ඒ වෙනුවෙන් කොළොම්පුරේ ජයග්‍රහණය සහතික කරන්නට සපත කරමින් අපි ආදරණීය ඒ ගමන් මගට එකතු වන්නට ආරාධනා කරමින් අද දවසේදී හෝමගම මුළුදුන් මේ විරෝධතා රැළිය අපි අවසන් කරන්ටයි සූදානම් වන්නේ. මේ පණිවිඩය රටට කියන්නට මාධ්‍ය ආවරණයේ සැපයූ මාධ්‍යවේදී හිතවතුන්ටත් ඒ වගේම ආරක්ෂාව සැපයූ පොලිස් නිලධාරීන්ටත් ඒ වගේම සංවිධායක මණ්ඩලයට ශක්තිය සැපයූ ඒ සිළුම ආදරණීය සහෝදරත්වයට ඉතාමත්ම ආදරෙන් යුතුව මතක් කරනවා. ඒ වගේම මෙම ස්ථානයට වැඩම කොට අපට ආශිර්වාද කරන්නට එකතු වුණු ඒ ආදරණීය පූජ්‍ය පක්ෂයටත් ස්තුතිවන්ත වෙනවා පාද නමස්කාර පූර්වකව. එසේනම් ආදරණීය අම්මේ තාත්තේ සහෝදර සහෝදරිනි ජවයෙන් යුතුව එකතු වෙමු. ජවයෙන් යුතුව සටන් වදිමු. මේ මාතෘ භූමිය ගොඩනගන්නට අත්වල් බැඳගමු. ඒ වෙනුවෙන් ඔබ සියලු දෙනාටම ශක්තිය ලැබේවා, ධෛර්යය ලැබේවා, යෝධ බල, යෝධ වීරිය ලැබේවා කියමින් අපි ඔබෙන් සමු ගන්නවා. ජාතික ජන බලවේගයට ජය වේවා, ජාතික ජන බලවේගයට ජය වේවා, ජාතික ජන බලවේගයට ජය වේවා, මාතෘ භූමියට ජය වේවා. ඔබට සුභ රාත්‍රියක්.